එන යන්තං සන්තම් පදං සන්තුස්සකෝච සුබරෝච අපකිච්චෝ යුද්ධං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ ඒචිපාන භූතත්තේ තසාවාතා වරාවා අනවසේසා දීගාවායේ දිට්ඨාවායේ වාත්තිට්ඨායේ ච දෝරේ වසන් භූතාවා සම්භවේ සේවා සබ්බේ සත්තා භවන් අපරෝ පරාන්නිකෝ බේත ඥාති වඤ්ඤේත කත් අපටිග සංඥානාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිච්ඡ මාතා යතානියම් පුත්තං ආසායක පුත් එවම්පි සබ්බ භූතේසු මාන සම්භාවය මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරි තිරයංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරන්නිස් යාවතස්ස විගත මිද්දෝ ඒතං සතින් අදිට්ඨේය බ්‍රහ්මමේතං දිට්ඨින් චානුපගම්ම සීලවා දස්සනේන කාමේසු විනය්‍යගේ දං නයි ජාතු ගබ්බසේයම් පුනරේති. දවස කවදද පින්නතුනේ 2015 8 වෙනි මාසේ 16 කීවෙනි වැඩසටහනද 27 අපි මේ කොහාටද පින්නතුනේ මේ යන්නේ මරණයට යන්නේ කොහාටද යන්නේ hina වෙලා යන්න ඕන අඬාඬ ගිහිල්ලා ඇති වැඩ ඇයි අඬාඬ ගියාත් මරනවා hina වෙවි ගියා වැඩා හොඳ මොකටද hina වෙවි ගිහිල්ලා මැරලා යනවා එච්චරයි ඕක මහදයා අලුත් උපතක් ඊට පස්සේ මොකද්ද අලුත් උපතක් කොහොම හරි මේ පින්නතුන්ගේ දවස හැම මොහොතක්ම ගෙවිලා යනවා මේ භවයේ උපදින පළවෙනි සිත මොකද්ද කියන්නේ පින්නතුනි ප්‍රතිසන්දි සිත මොන සිතද දසිත එතකොට මේ භවයේ ඇති වෙන වර්ණය දකින්න සිතට අපි කියන්නේ චක්කු විඥානය සද්දය අහන සිත සෝත විඥානය සුවඳ බලන ගන්න සිත ගාන විඥානය එතකොට මේ සිත කාවස චිත්තක්ෂණ හිතා ගන්න බැරි අඩු කාලයක් චිත්තක්ෂණ එකයි ඒකත් උපාදිතී භංග වශයෙන් බිඳිලා විනාශ වෙලා යනවා ඒක තමයි ධර්ම දැන් මේ පින්නතුන්ගෙන් අහුවොත් කවුරු හරි ඉපදීම එතනින් පස්සේ මරණය අනිත් එක තමයි ජීවත් වීම අපි ඒකට කියන මොකද්ද භවයක් ඒකට කියන මොකද්ද නැවත මරණයෙන් පස්සේ උපදිනවා නැවත ජීවත් වෙනවා නැවත තවත් භවයක් මේ විදියට පින්නතුනේ මේ යන ක්‍රියාවලියට අපි කියන්නේ මොකද්ද සංසාරය මොකක් කියලාද කියන්නේ සංසාරය මේ විදියට යන ක්‍රියාවලියට කියන්නේ සංසාරය මොකද්ද සංසාරය දැන් මෙච්චර සති 27ක් මේ පන්තියට ඇවිල්ලා කවුරුත් මේකට සංසාරය කියන්න එපා ඇයි සංසාරය කියලා කියන්න එපා කියලා කියන්නේ ඔබ මෙතනින් එහාට මේක දැකලා මෙතනින් එහාට මේක දැකලා එතකොට මෙච්චර ගොරෝසු විදියට සංසාරිකෝත් කවුරු හරි ඔබෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන් කො අපිට ඊට කලින් උපතක් තියෙනවද? එහෙම අහන්න පුළුවන්. එතකොට ඔබට නෑ කියන්න පුළුවන් සද්දාවෙන් විතරයි. ඔබට නෑ කියන්න ඔබ දැකලා නෑ. එහෙමම පින්නතුනේ මේක සංසාරය කියන්නේ වයසක ආච්චිලාට. අර අන්ද 60 පැනලා සිල් ගන්න නේ කියන්නේ මේක තමයි නියම සංසාරය මේක නෙවෙයි. මොකද්ද සංසාරය කියලා කියන්නේ? මෙන්න මේ කියන්නේ සංසාරය. මොකද්ද මේ හිත අරමුණෙන් අරමුණට යන්නේ. ඕක තමයි සසර. දැන් මේ පින්නතුන්ට හිතට යමක් දැනෙනවද? මේ පින්නතුන්ට හිතට යමක් දැනෙනවද? දැනෙනවනේ. මොනවද මේ වෙලාවේ දැනෙන්නේ?
දැන් මම මේ කියන දේ දැනගන්නේ මොකකින්ද? හිතකින්. එහෙනම් මේ වර්තමානයේ ඔබට යමක් දැනෙනවා. වර්තමානයේ ඔබට යමක් දැනෙනවා. මහන්නේ මේ වර්තමානයේ හිත තියෙනවනේ මේ වර්තමානයේ මේ හිත උපදින්නේ ඇයි? දැන් ඔබට මේ මොහොතේ පවතින හිත ඇයි උපදින්නේ? දැන් මේ ඇයි මේ වර්තමානයේ දැන් ඔබට මොකක් හරි දැනෙනවනේ. ඕකයි උපදින්නේ. නෑ මෙන්න මේ අතීත හේතු නිසා. අතීත හේතු නිසා. මොකක්ද? අතීත. ඊළඟ මීට කලින් තියෙන සිත්වල හේතුව කර ප්‍රතිඵලයක් තමයි මේක. උදාහරණයක් ඔබට මේ පන්තියට එන්න ඕනේ කියලා හිතුණා. ඒ හිතලා ආවිලා දැන් ඒවැ ප්‍රතිඵලයක් වශයෙන් නේද දැන් මේ හිතක් පහළ වෙන්නේ. එහෙනම් මේ අතීත හිතවල ප්‍රතිඵලයක් තමයි වර්තමාන හිත. ඉතින් අතීත හිත පැවතුනේ නැත්තම් වර්තමාන සිතක් උපදීද? නැහැ. එහෙනම් අතීත හිතවල ප්‍රතිඵලයක් තමයි වර්තමාන හිත. එතකොට මේ වර්තමාන හිතට ඔබ දැන් යමක් දැනගන්නවා. අරමුණක් ගන්නවා. අරමුණක් ඒ අරමුණත් එක්ක ඇති වෙන චේතනාව. මොකද්ද ඇති වෙන හිතත් එක්ක මේකෙන් හදනවා මොකද්ද? කර්ම. ක්‍රියාවක් සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ හිතට ඇති වෙන ක්‍රියාව හරහා තව හිත උපදිනවද නැද්ද? උපදිනවා. මෙන්න මේ ක්‍රියාවලියට කියන්නේ මොකද්ද? සසර. මේක තමයි සංසාර. මුළු සංසාරෙමුනේ ඔච්චරයි. ඔබ ආපු මේ මුළු මෙන්න මෙහෙම කියන මේ දිග කතාවේ මෙන්න මෙච්චරයි අර්ථය කෙටියෙන් ගත්තොත්. අභිධර්මයෙන් ගත්තොත් මේක තමයි යථාර්ථය. මොකද්ද? වර්තමානයේ අපිට මොනවදෝ දැනෙනවා. හිතට මොනවදෝ දැනෙන. ඒ දැනෙන එකට හේතුව බැලුවොත් මීට කලින් හිත ටිකක් නිසා තමයි දැන් හිත උපදින්නේ. දැන් ඔබ හිතෙන් මොනවා හරි හිතනවා. අන්න දැන් හිතන හිතවල ප්‍රතිඵලයෙන් අනාගත හිත පහළ වෙනවද නැද්ද? ඕක තමයි සංසාරේ. ඕක තමයි ඉතින් මුළු සංසාරෙම වෙන්නේ ඕක තමයි. දැන් බලන්න මම උදාහරණ කියන්න. දැන් ඔබට හිතනවා ගයක් හදන්න. මොකද්ද හිතන්නේ? වර්තමානයේ හිතන ගයක් හදන්න. හිතනවා මොකද්ද? වර්තමානයේ හිතන අරමුණක් කියනවා ගයක් හදන්න කියලා. එතකොට මොකද වෙන්නේ? එතකොට කවුද බාසුන් නැහැ? එනවා බාසුන් නැහැ කියන්නේ හිතන. ඊළඟට මොකද බාසුන් නැහැ ගහේ? උගේ ගම කොහෙද? පඩිය ගියද? කපටියෙක්ද? දැන් අර අරමුණ හරහා මේ ගේ හදන අරමුණ හා කියලා හිත වලක් උපදිනවද නැද්ද? උපදිනවා. කොච්චර උපදීද දන්නේ ගේ හදලා අවුරුදු 20ක් ගයක් හදනවා කියන්නේ ඒකම තමයි සසර. ඒක හිත උපදිනවා. ඊට පස්සේ බලනවා ගෝලයෝ. මූණන් කපටියෙක්ද දන්නේ වැඩ කරනවද දන්නේ එහෙම හිතනවා. ඊට පස්සේ උළුවව ඒ කියන්නේ වඩු වැඩ කරන බාසුන්නේ. ගැඩොල් ගැන හිතනවා. සිමෙන්ති ගැන හිතන්න ඕන. එතනින් ගියාට පස්සේ ඒ ලී දඬු ගැන ඒවට ගාලේප කරන තින්ත වර්ග බැංකුවේ ණය පොලිය ගන්න හැටි ওই විදියට අර ගේ හදන අරමුණ හරහා සිත් වැලක් උපදිනවද නැද්ද? ඕකට තමයි කියන්නේ මොකද්ද? සංසාරේ. බලන්න ඔබ උපන්දාපට මේ දක්වා ඕක නෙමෙයි දුන්නේ කියලා. මොනවා හරි අරමුණක් හිතට එනවා. ඒ අරමුණ හරහා හිත ඇදිලා යනවා. සිත් වැලක් උපදිනවා. අවුරුදු දහස් ගණන් ලක්ෂ ගණන් සන අවුරුදු 30 40 සිත් වැලා ඕක තමයි සසර. මේ ඔබ පුංචි කාලේ ඔබට මොනවා හරි හිතනවන බෝලයක් ගන්න හිතුණා. මම කියනකො මට වෙච්ච එක ගොඩක් කාලෙන් කතාවක් කිව්වෙත් නෑනේ. හරි ඔන්න කියන්න. මට පුංචි කාලේ ඉස්කෝලේ ගියාට පුංචි කාලේ ගියා ඕනනම් 8 වසරේ හරි 9 මට මතක නෑ හරියට. ඒ වගේ කාලෙක. ඒ කියන්නේ 92යි 2000 විතර අවුරුද්දේ. අවුරුදු 2000. එතකොට ඒ 2000 දී අපේ ඉස්කෝලේට ආවා මේ ෆුට්බෝල් අලුතෙන් පුරුදු කරන්න කියලා. ඉතින් ගැහුවා. ගහන මට බෝලේ අල්ලන්නම දෙන්නේ අර ලොකු ඈව. මම ගෙදර ඇවිල්ලා මම ආච්චිට කිව්වා මට ඕන ෆුට්බෝලයක් අරන් ඕන. මොකක්ද ඕන? ෆුට්බෝල්. ආච්චි කිව්වා සල්ලි නෑ. මං කෝ ඒක නැති වුණාට කමන්නේ මට අම්මා ඒව ඒවා අරන් දීපන්. අරන් දෙන්න. දැන් දෙන්නේ නෑ. මං කෝ කොහොම හරි අරන් දෙන්න. දැන් මගේ තියෙන අවශ්‍යතාවය මොකද්ද බලාපොරොත්තුව? ෆුට්බෝලයක්. හරිද? ආච්චි කෝ කොහොම කරත් අරන් දෙන්න. මං කෝ මං කන්නේ නෑ. ආච්චි කමක් නෑ. මං කෝ ඉස්කෝලේ යන්නෙත් නෑ. කමක් නෑ. දැන් මොකෝ වෙන්නේ මම රෙදි වලි බෝල හදාගෙන ගහනවා දැන් මට ඕන මොකද්ද කන්න 100ක් නැහැ දැන් අර හීනෙනුත් පේන්නේ බෝල සීනෙත් මොකද්ද දැන් ඉස්සර අපේ ගමේ දුරකථන නැහැ දැන් 2000 වෙනකොට දුරකථන නැහැ ඉතින් අපේ අර ගමේ ප්‍රාදේශ සභාවේ මන්ත්‍රී ගෙදරට තමයි අම්මා කතා කරන්නේ මම ඔහෙ ගියා මං කිව්වා අම්මේ මට ෆුට්බෝලයක් ගන්න සල්ලි එවන්න වහාම එවන්නම් කිව්වා දැන් ඉතින් දැන් ඉස්සර දැන් වගේ ඔහොම නෑනේ අද දාලා හෙට ගන්න බෑනේ දැන් සති 3ක් තිස්සේ මම ෆුට්බෝලයක් ගැන කල්පනා කර හිටියට පස්සේ ආවා මොකද්ද සල්ලි එව්වයි කියලා. දැන් අපේ ආච්චි ගියා බැංකුවට. මමත් ගියා. කණාස්සන ගහලා තමයි ගන්නෙ. අර තීනෙන් පෑඩ් එකේ. ඒකේ තියලා ගන්න. මතකයි රුපියල් 10000ක් විතර ඒ කාලේ එවලා තිබුණා.
දැන් ගියා ගාල්ල ස්පෝර්ට් බඩු තියෙන කඩේකට. ගිහිල්ලා ගත්ත ඒ කාලේ විදියට රුපියල් 2000 ගාණක් මේ බෝලේ. ඉතින් දැන් කාලේ විදියට බැලුවොත් රුපියල් 10 15000. ඊට පස්සේ මං කෝර මට ඩොට් ඩොට් තියෙන බූට් ඕන කියලා. දැන් ඒක බෑග් මං කෝ ඒකත් තරම් වුණේ තව දෙකට 5000ක් ගියා. දැන් ගෙදර ආවද මට අර බස් එකේදී තරක ගහනකම් ඉවසීම නෑ. ගෙදර ආවට පස්සේ වින්කලේට ගිහලා හුලං ගස්සගෙන ඇවිල්ලා ගෙදර තියලා ගැහුව ගමන් වීදුරුව සරබරාස් කාලා කුල්. එතකොටම තාමත් අපේ ගෙදරේ ඉරි ගියපු වීදුරු තියෙනවා. එතකොට පින්නතර දැන් බලන්න මේ ෆුට්බෝලේ හරහා මම සති කීයක් ඒ සිතුවිලි ජීවත් වුණාද? ඒක තමයි සංසාරේ. මේ ඔබටත් පුංචි කාලේ ඉඳලා මේ දක්වා බලන්න. ඔය වගේ අරමුණක් කරා හිත වැලක් යනවද නැද්ද? ඔකට කියන්නේ මොකද්ද? සංසාරේ. ඔන්න ඔය හිතවල නතර කරොත් මොකද්ද නතර වෙන්නේ? සංසාරේ නතර වෙනවා. දැන් ඔබට මේ වෙලාව යමක් දැනෙනවා. මොකක් හරි සිතුවිල්ල ඔබට මේ පන්තියට එන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියුණා. ඒ බලාපොරොත්තුව නිසා දැන් ඔබේ හරහා සිතුවිලි වල ඔස්සේ ගමන් කරමින් එනවා. ඇවිල්ලා දැන් මේක අහගෙන දැන් මම කියන වචන හරහා සිතුවිලි හදනවද නැද්ද? මේකට තමයි කියන්නේ මොකද්ද? සංසාරේ. මේක මේ අර පොඩි කාලේ කියා දෙන කතාවක්. එතකොට මොකද්ද? ඔන්න ඕක තමයි නියම සංසාරේ. වෙන මුකුත් නැහැ. දැන් කාටවත් පෙන්වන්න ඕනේ කියන්න ඕනේ නැහනේ. ඊට කලින් හිත නිසා දැන් වර්තමාන සිත් වල චේතනාව නිසා අනාගත සිත්. ඕකට කියනවා මොකද්ද? සංසාර. ඕක තමයි. එතකොට ඔබ සංසාරේ ඉන්නවා කියන එකට සාක්ෂිය මොකද්ද? ඔබ සංසාරේ යනවා කියන එකට සාක්ෂිය මොකද්ද? ඔබේ හිත දැන් අරමුණු ගැනීම. ඒක තමයි සංසාරේ ඔබ යනවා කියන පළවෙනි සාක්ෂිය. ඊළඟට ඒ තමයි ඔබ හිත නතර කරන්න දන්නේ නැහැ. අන්න දෙවෙනි සාක්ෂිය. හිත නිරුද්ධ කරන්න දන්නේ නැහැ. ඔබ හිත නිරුද්ධ කරන්න දන්නේ නැහැ. ඒ නිසා ඔබ සසර යනවා. මොකක්ද එහෙනම් තුන්වෙනි සාක්ෂිය? ඔබ මේ සංසාරේ යනකොට තුන්වෙනි සාක්ෂිය මොකද්ද? ඔබ හිත නිරුද්ධ කිරීම ගැන ඔබට අත්දැකීම නැහැ. අන්න ඒක තමයි තුන්වෙනි සාක්ෂිය. නේ ඔබ නිර්වාණයටපත් වෙලා නැහැ. එහෙනම් පින්නතුනි මොකද්ද නිර්වාණය කියලා කියන්නේ? මෙන්න මේ ආකාරයට සිතුවිලි සකස් වෙවි යනවා සිත. අන්නේ සිත යමෙක් නතර කරොත් මොකද වෙන්නේ? නතර වෙන්නේ මොකද්ද? සංසාරේ නතර වෙනවා. මොකද්ද නතර වෙන්නේ? සංසාරේ නතර වෙනවා. ඒතකොට ඒ නතර කරන්න තියෙන වැඩපිළිවෙල ඔබ දන්නේ නැහැ. ඔබ නතර කරන්න තියෙන වැඩපිළිවෙල දන්නේ ඒක ඉගෙන ගන්න තමයි මේ පන්තියට එන්නේ. ඔබට මේ හිත නතර කරන වැඩපිළිවෙල ඉගෙන ගත්තට පස්සේ ආයිත් ඔබට ඒක ප්‍රැක්ටිකලිව කරගන්න විතරයි. ඒක මම උපරිම කියලා දෙනවා. එතකොට ඒක මේ පඬිත වෙන්න එපා. මහා දැන් මම සති 26ක් තිබු ඒවා අහන්න. ඒවා අත්හරින්න. ඒව තුලත් හැදෙන්නේ මොනවද? අන්න ඒකයි බුදුහාමුදුරු කිව්වා සබ්බේ සංඛාරා අනිච්චාති. ඒව බලන්න. බලලා ඒව අත්හරින්න. සබ්බේ සංඛාරා අනිච්චාති. සංස්කාර කියලා කියන්නේ පින්නතුනේ දැන් සිතුවිලි බැත්තට පස්සේ කුසල් සිතුවිලි තියෙනවා. අකුසල් සිතුවිලි තියෙනවා. කුසල් සිතුවිලි නිසා යහපතට හිත හැරෙනවා. අකුසල් සිතුවිලි නිසා මේ දෙකටම කියනවා සබ්බේ සංඛාරා. දෙකම එකයි. මොකද්ද වෙන්නේ? දෙකෙම වෙන්නේ එකම දේ තමයි. මොකද හිත හැදෙනවා. ඔබට කුසල් සිතුවිලි ආවොත් දැන් ඔබට දානයක් දෙන්න හිතනවා. දැන් සිත ගමන් කරනවද නැද්ද සිත් වෙලා? ඔබට චෛත්‍යයක් හදන්න සිත් වෙලක් යනවද නැද්ද? යනවා. ඔබට පන්සලක් හදන්න සිත් වෙලක් යනවද නැද්ද? ඒ හැදෙන්නේ කුමක්ද? සංසාරය. මොකද්ද ඒ හැදෙන්නේ? වෙන මුකුත් නෙවෙයි. මොකක් හරි අරමුණක් අරගෙන චේතනා පහළ වෙනකොට ඒ හරහා සිත් වල ගණනාවක් යනවා. ඒ ගිහිල්ලා ඊට පස්සේ චෛත්‍ය චූඩාමානිකේ කොත බලයි යනකොට අවුරුදු ගානම හදලා තියෙන්නේ මොකද්ද? සංසාර. ඒක හැදුවේ පිනට. ඒක හැදුවේ මොකටද? ඉතින් හොඳයි ඇඳුම් හම්බුවේ, කන්න හම්බුවේ. දැන් ඔබ මොකක්ද දැන් ඔබලා ගෙදර ඇවිල්ලා දානයක් දුන්නම මොකද සාමින්හන්සලා කියන්නේ? කප්පානි සත සහස්සානි සංගේ දින්නන්න නසති කියලා ඇදලා කියනවා. ඔබ මොකද කියන්නේ? සාදු සාදු සා කියනවනේ. කපානි සත සහස්සානි සංගේ දින්නන්. ඒ කියන්නේ මොකද? මේ මහා පෘථුවිය මහා මේරු පර්වතේ මේවත් විනාශ වෙනවලු. මේ ඉවරේ ඇත්ත විනාශ වෙනවා. මේ භෞතික දේවල් විනාශ වෙනවා. ඊට පස්සේ ඔවුන් කියනවා මොකද්ද? ඔබ හැබැයි මේ දෙන දානේ එහෙම විනාශ වෙන්නේ ඔබට සැපවත් ජීවිත ලැබෙනවා. ඒ කියන්නේ හොඳ ආහාර ලැබෙනවා. ඊළඟට මොනවද ඔබට ලැබෙන්නේ? ඇඳුම් ලැබෙනවා. වාහන ලැබෙනවා. මහත්තයෙක් ලැබෙනවා. නෝන කෙනෙක්ට නම් මහත්තයෙක් ලැබෙනවා. මහත්තයෙක්ට නම් නෝනලා 4-5 දෙනෙක් ලැබෙනවා. එතකොට මොකද නෝ ලැබෙනවා? කුසල විපාකනේ මොනවද? කුසල විපාක. දැන් එතකොට ඔබට දැන් මේ ජීවිතේ බලන්නකො. ඔය හම්බ වෙලා නැද්ද? කන්න හම්බ වෙලා. ඊළඟට බොන්න හම්බ වෙලා, යන්න හම්බ වෙලා, මහත්තුරු නෝනලා 3-4 දෙනෙක් හම්බ වෙලා ඕ නැද්ද? ඔහොලලා තියෙනවා.
ඊට පස්සේ මොකද වෙන්නේ? දරුවෝ හම්බ වෙලා. දැන් මං අහන්නේ දැන් දුක ඉවරයිද? නෑ ඒක දුක තාම එහෙමමයි රංජනි. ඔබත් ඉස්සර සාදු සාදු කියලා හදාගත්ත දේ තමයි මෙතන තියෙන්නේ. ඔබේ ශරීර බලන්න දැන් දැන් අදත් මෙහෙම දීලා මොකද වෙන්නේ? අයිත් ඔබට මේ වගේම ජීවිත ලැබෙනවා බය වෙන්න එපා. ඔබට ඡන්ද දෙන්න මහින්ද රාජපක්ෂ හරි රනිල් හරි කවුරු හරි ලැබෙයි. ඒවට බය වෙන්න එපා. හරිද? අන්තිම නමුත් සංසාර ඉවර නෑ. සංසාර ඉවර කරන්න නම් තියෙන එක වැඩ පිනකට හෝ පවකට දෙකෙන්ම අත්හැරලා දාන්න. සබ්බේ සංඛාරා අනිච්චාති. යදා පඤ්ඤාය අතනි බින්දති දුක්ඛේ සමග්ගෝ විසුද්ධිය. සියලු සංස්කාරයන් නැසී වෙනසී යනවා. සංස්කාරය කියලා කියන්නේ මොකද්ද? මේ හිතට දැනෙන සිතහා සිතුවිලි වලට තමයි සංස්කාර කියලා කියන්නේ. ඔබට දැන් ගයක් හදන්න දැනෙනවනම් ඒක තමයි සංස්කාරය. එතකොට මේ බාසුන්නයි හොයනවනම් ඒක තමයි සංස්කාරය. ගෙදර දානයක් දෙන්න හිතනවනම් ඒක තමයි. ගේ ඇතුලේ පිරිතක් කියන්න හිතනවනම් ඒක තමයි සංස්කාරය. ගේ ඇතුලේ අඩියක් ගහන්න හිතනවනම් ඒක තමයි සංස්කාරය. තමයි. ගේ ඇතුලේ වලි අල්ලන්න තේරෙනවනම් ඒක තමයි. ඕකට කියන්නේ සබ්බේ සංඛාරා. කුසල්ලෝ අකුසල්. හිතට ජනිත වෙනවා. ඔය ඔස්සේ දැන් හිත රටාව යනවා. හැබැයි ඔබ ඒක මොකද වෙන්නේ? ඒක ඒ දෙපැත්ත අත්තරින් නැත්නම් ඔබට මොකෝ වෙන්නේ? ඔබේ හිත එහරහා සකස්. දැන් බලන්න ඔබට දැන් ගෙදර පාටියක් දෙන්න හිතෙනවා. ඊට පස්සේ ඒක ගේන්න ඕන, උයන්න ඕන, ගෙදර ඩෙකරේෂන් කරන්න. ඔය හරහා හිතන්න ඕනද නැද්ද? මේ මොකද්ද මේ හැදෙන්නේ? සසර. මගුලක් කනවා කියන්නේ සසරක් හදනවා. ඊට පස්සේ දානයක් දෙනවා කියන්නේ සසරක් හදනවා. හරි ලෝභ දේශ මොහ හරහා සසර හදනවා දුකට. දන් දීලා හදනවා සැපට. හැබැයි සසරෙන් නිදහස්. ඒ හිත තාමත් ඒ ඔස්සේ සකස්. හිත අන්ත දෙකේම සකස් වෙනවා. මේ පිනටත් ඔහේ දිගටම යන දැන් ඔයාලා දානයක් දෙනකොට කොච්චර කල්පනා කරනවද බලන්න. එළවලුවක් ගැන කොච්චර කල්පනා කරනවද බලන්න. එතකොට ඒ හැදෙන්නේ මොනවද? සිතුවිලි. දානේ අරමුණ හරහා ඒ හැදෙන්නේ සංසාරේ. දැන් බලන්න ගේම් එකක් හොර ගේම් එකක් දෙනකොට සිත් කීයක් පහල වෙනවද කියලා. ඒ හැදෙන්නේ මොකද්ද? ඒ දෙකෙන්ම සසර හැදෙනවා. එහෙනම් මේ මොන විදියටවත් හැදෙන්නේ නැති වෙන්න විදියට සිත නිරුද්ධ කරගත්තොත් ඔබ මොකෙන් නිදහස්ද? දුකින් නිදහස්. සසරෙන් ගෙතේසා මොකින් නිදහස්ද? එහෙනම් පින දුකින් නිදහස් කිව්වයි. හිතට දැන් අරමුණක් එනවා. ඒ අරමුණ ඔස්සේ දැන් ඔබ කියනවා දැන් තරුණ කාලේ ඔබට හිතුණා කසාදයක් බඳින්න. හිතුණානේ. දැන් බැඳගත්තනේ. ඊට පස්සේ බෙරේ ගහගෙන යනවා. දැන් අර හිතන අරමුණේ ආස්වාදයක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? ආස්වාදයක්. ආස්වාදයක් කියන ෆන් එකක් තියෙනවා. දැන් අපි කියමු කසාදයක් බඳින ගයක් හදන්න ඕම මොකක් හරි හිතනවා මේකේ තියෙනවා ෆන් එකක්. නැද්ද? නැත්තම් බඳීවිය. ඔය අර සිතුවිලි හදනකොට පුදුම සතුටක් තියෙනවා. හැබැයි ඕක තියෙනවා. ඔය ආස්වාද පස්සේ ඔබ හැමෝම විඳලා තියෙනවා කියලා මම දන්නවා. දැන් ඕක කොහොම තියෙනවා ගයක් හදන්න මොකක් කරලා බෝලේ ගන්න වගේ. එතකොට හෝටල් එකකට ගිහින් කෑමක් කනවා වගේ ඔකින් සතුටක් තියෙනවා. හැබැයි දැන් අපි කියමු හෝටල් එකට අපි කන්න ගියා. දැන් ওই කාලේ කන්න ගියා කියලා හොඳට කෑම දැන් ගෙනල්ලා වැඩිපුරක් දෙනවද නිකන් කාලා ඵලයල්ල කියලා. දැන් ඔක්කොම කෑවොත් මොකෝ වෙන්නේ? දැන් සතුට මොකද වෙන්නේ? සතුට টয়ලට් එකෙන් ඉවර වෙන්නේත් නැහැ. ගෙදර එනකන් ඉවර වෙන්නේත් රැයට බඩගෙඩිය උස්සන් නිදා ගන්නත් නැහැ. අර සුළු සතුටක් පස්සේ හිත ගිහිල්ලා. දැන් මේ විඳින්නේ ආදීනව ගොඩයිද නැද්ද? බහුව ආදීනවක් විඳිනවා. බහුව ආදීනවක් විඳින්නේ මරුණට පස්සේ නෙමෙයි මේ ජීවිතේම මේ සිත නිසා. දැන් හිතට අර හොටලෙන් කන්න අරමුණ ආවේ නැත්නම් අර ඔක්කොම පස්න ඉවරයිද නැද්ද? නේ? අර මරණ තුනක් මැද මිනිහෙක් පැණි කෑ. අර පැණි ටික කන්න නැත්නම් මොකද වෙන්නේ? මරණ තුලින් ගැලවෙන ක්‍රමයක් හොයාගන්න පුළුවන්. ඒ වගේ අපිත් අර සුළු ආස්වාදයේ පස්සේ අපේ හිත යනවද? කොයි යන යට උස්සන්න බලන්න. මේ සුළු ආස්වාදයේ පස්සේ අපේ හිත යන්නේ. යන්නේ නැතේ මාළෝ. හරි. යනවා. මොකද වෙන්නේ? ඒක ඉස්සෙල්ලම දැනගන්න ඕන. බුද්ධ ශාසනය ඉස්සෙල්ලම දැනගන්න ඕන එක තමයි අපි මොකද්ද? ආස්වාදයේ පස්සේ අපේ හිත යනවා. ඒ ආස්වාදයේ හොයා යනවා. ඒක දන්නේ නැත්නම් ඈතර වෙන්න බෑ. ඒක දන්නේ නැත්නම් යමෙට ඈතර වෙන්න ආස්වාදයේ යමෙක් විඳලා නැත්නම් ඒත් ඈතර වෙන්න බෑ. ඒ අරමුණු ඔස්සේ ගිහිල්ලා ඒව විඳින්න ගිහිපු මිනිස්සෙට තමයි එයින් ඇති වෙන පීඩාව දැනෙන්නේ. එහෙම යන්නේ නැති එකට දැනෙන්නේ නැහැ. එහෙමද? දැන් අපි කියමු කෝමා එකකටපත් වෙච්ච මිනිස්සෙක් කෙනෙකුට මොකක්වත් දැනෙනවද? නේද? ඉස්සර මොකද අරමුණක් එන්න ඕනේ, ඒව පස්සේ හඹන්න ඕන. හඹල විඩාවටපත් වෙන්න ඕන. පත් වෙන හැඹුවොත් අනිවාර්ය විඩාවටපත් වෙන්න. මුන්ටාජ් මාල් ඇදුවත් මැනිකේ විඩාවටපත් ඒක නතර කරන්න බෑ. ඊගෙන ආස්වාදයේ පස්සේ යනකොට බහුව ගොඩක් ආදීනව පවතින. ගොඩාරියක් කරදර. ආදීනව කියන්නේ මොකද්ද?
හිතට හරි කරදරයි. හොඳම උදාහරණය මොකද්ද? කසාදනේ බා. මොකද්ද? කසාදේ. දැන් ආස්වාදේ නිසා බැන්දා. ඉතින් ඊට පස්සේ බලන්න හැමදාම අර සතුට නිසා උදේට හම්බ කරනවා රැට කනවා. උදේට හම්බ කරනවා කනවා රණ්ඩු වෙනවා කතා නොකර ඉන්නවා. දැන් ඔය ඔක්කොම වෙනවද නැද්ද? අම්මලායි ගෙදර යනවා තාත්තලායි ගෙදර යනවා වහ බොනවා බෙල්ල කපා ගන්නවා. එතනින් ගියාට පස්සේ තුවාල කර ගන්නවා. දැන් මොකෝ වෙන්නේ? පණ යනකම් ඉන්නම් කියලා රත්තරන් කියලා ඉන්නේ පණ යන්න කලින් දාලා යනවා. එතකොට මොකෝ වෙන්නේ? අර දැන් සුළු ආස්වාදයේ පස්සේ ගිහිල්ලා දැන් විඳවනවද නැද්ද? විතර මම මේ කියන එක තේරෙන්නේ ඩිවෝස් දෙක තුනක්වත් එච්ච එකට නැත්තම් තේරෙන්නේ. අර ආස්වාද පස්සේ යන්න ඕනේ. එහෙම වෙන්න. දැන් බලන්න අපේ බෝසතාණන් වහන්සේ උපදිනකොටම තාත්තා නිකන් ඉන්න දුන්නේ නැහැ. ලස්ස 6ක් දෙක කුමාරිකාව හදලා දුන්න රත්තරන් පාත්‍රවල කාලා කැමති විදියට ඉඳපන් කියලා. අවුරුදු 29 මොකෝ උනේ? බැලුවා මේ මොනමල කරදරයක්ද මේක? දැන් ඕක වින්ද නැත්තම් තේරෙනවයි. තේරෙන්නේ. 29න් එපා වුණා. මේගොල්ලෝ ඔබලා 16න් හරි 9 වසරේ විතර බැඳලා ගියා නම් දැන් හොඳටම එපා වෙලා. ওই 30 පැනලා ඊට පස්සේ වුණාට පස්සේ තමයි ওই එපා වෙන්නේ නැත්තේ. එහෙම ගියා නම් මේ වෙනකොට එපා වෙනවා. එපා වෙලා දැන් නිස්සරණයක් හොයාගෙන යන්න තියුණා. කැන්බරාවලදී කිව්වම 9 වසරෙන් බඳින්න දුන්නේ අම්මලා යන්න දුන්නේ නැල්ලු. ඉතින් ඒ නිසා පින්නතුනේ ඔන්න ඔය වගේ අර සුළු සතුටක් පස්සේ ගිහිල්ලා බහුව ආදීනව ගොඩක් බදා ගන්න. කරදර ගොඩ ආදීනව කරදර ඒක තේරුම් ගන්න. ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕන ආස්වාදයකට පස්සේ හිත යනවා. මේ හිත ආස්වාදයේ පස්සේ හඹාගෙන යනවා. ඒ ගිහිල්ලා ගොඩාක් කරදර වලටපත් කොහොමද එහෙම ආස්වාදයේ පස්සේ ගිහිල්ලා ගොඩාක් කරදර වලටපත් වෙච්ච යාත උස්සන්න බල. මං අහන්නේ භෞතිකවනේ හිත කරදර වලටපත් වෙලා. ආස්වාදයන් පස්සේ ගියා. දැන් හිත ගොඩාක් ඒවෙන් විඩාවටපත් වුණා. කොහෙම යනත් උස්සන්න. මේ පන්තියේ ඉන්නේ කරදර වලටපත් වෙච්චේ නැති අය. දැන් මම එහෙම කෙනෙක් ආස්වාද පස්සේ යනවා ගොඩාක් කරදර වලටපත්. එහෙනම් මං මගේ ජීවිතේ ඒක තමයි. මම තේරුම් ගන්නවා ආස්වාදයේ ටිකයි කරදර ගොඩයි. ඉතින් ඒක තේරෙන්නේ නැත්තම් බෑනේ. දැන් අම්ම ආස්වාද පස්සේ ගිහිල්ලා තියෙනවද? මං අහන්නේ මිනිහෙ පස්සේ නෙවෙයි ගියක් වෙන්න පුළුවන්. එතනින් ගියාට මොකක් හරි වෙන්න පුළුවන්. මොකක් හරි ගියක් හදන්න වෙන්න පුළුවන්. ගියක් හදන්න අසතුටුයි. ගේ හදන්න ගිහිල්ලා විඳවනවා. එතකොට කුඹුරක් රස්සාවක් වෙන බල විඳවනවා. එහෙම වෙලා. මොනවද ගයක් හදන්න ගිහිල්ලාද? බඳින්න ගිහිල්ලාද මොනවද? කවන්නේ මොනවා හරි කියලා දාපල්ලා බා. ඕක එහෙම නෙවෙයි පුදුමයක් ඉතින්. ආස්වාද පස්සේ යන ලෝකේ හැම මිනිසෙම මොකද්ද වෙන්නේ? අනිවාර්යෙන්ම ඔහු විඳවිය යුතුයි. ඒක ස්වභාව දහමේ නියාමයක්. මේ ලෝකේ යමෙක් ආස්වාදයේ පස්සේ යනවනම් ඔහු අනිවාර්යෙන්ම විඳවිය ඒක ස්වභාව දහමේ නියාමයක්. එකෙන් අපි කාටවත් ගැලවෙන්න බෑ. ඒ ඔබ හිත ගැන දන්නේ නැති නිසා. ඔබ හිත හොඳට ආපස්සට කල්පනා කරලා බලන්න මට මෙහෙම සතුටක් තියුණා. මම මෙහෙම ගියා. මම මෙහෙම විඳෙව්වා. ඊට පස්සේ මම ඒක අත්හැරියා. ඊට පස්සේ මම තව අරමුණක සතුටක් පස්සේ එල්ලිලා ගියා. මම අයිත් විඳෙව්වා. අයිත් මම ඒක අත්හැරියා. ඔබේ ජීවිතේ එහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔබ එහෙම ඇවිල්ලා ඔබ ජීවිතෙන් එක්ස්පීරියන්ස් ලබලා නැහැ. එහෙම ජීවිතයක් තමයි මෙතන ඉන්න හැමෝම පැමිණෙන්නේ. අරමුණක් යනවා ඒකේ සතුට හොයා බගෙන යනවා ඒකේ පාවුනාම තව එකකට යනවා ඒකේ පාවුනාම තව එකකට යනවා අයිත් ඒකෙන් විඳවනවා ඒකේ පාවුනාම තව එකකට යනවා ඒකේ පාවුනාම තව එකකට යනවා ඒකෙන් විඳවනවා ඒකේ පාවුනාම තව ඔහොම ගිහිල්ලා තාමත් ඇවිල්ලා ඔබ තාමත් මොකක් පස්සේ හඹා යනවද ආස්වාදයේ පස්සේ හඹා අන්න ඒක තමයි සසර ඒක තමයි මොකද්ද ඒ යනෝ එහෙම ගිහිල්ලා ඔබ ගොඩාක් දුක් ඒක වෙනවයි ඔබ මරණකම් ඔබ නෙවෙයි මම වුණා මරණකම් ආස්වාදයේ පස්සේ ගියොත් අනිවාර්යයෙන්ම කරදර ඇති කරදර කියන්නේ හිතට ගොඩාක් දුක දැනෙනවා. මොකක්ද දැනෙන්නේ? දුක, සාංකාව, කඳුල. ওই වගේ දේවල් ඕක තමයි ආදීනවේ. ආස්වාදය කියන්නේ මොකද්ද? ඒක ඉෂ්ට වුණාම හිතට සතුටක් දැනෙනවා. ඒක තමයි ආස්වාදය. දැන් උදාහරණයක් ළමයේ පාඩම් කරනවා ඒ ලෙවල් වල විභාගයෙන් පාස් වෙන්න. එතකොට එයා ඒ අරමුණට ඒ සතුටු වෙමින් පාඩම් කරනවා. ඒක ඒ ඇති වෙන සතුටට තමයි ආස්වාදය කියලා. දැන් ඒ ලෙවල් හරහා යා සිත හදනවා. ඒකට හදනවා. හදනකොට මොකෝ වෙන්නේ? එයාට උදේ නැගිටින්න වෙනවා. එයාට ඊට පස්සේ තමන් කැමති දේවල් වලට යන්න බෑ. එයාට පන්ති වල වාඩි වෙලා ඉන්න වෙනවා. එයාට අනිත් ජීවිතේ අනිත් දේවල් කැප කරන්න වෙනවා. ඒක තමයි ඒ ආස්වාද වෙනුවෙන් එයා ලබන ආදීනවය. අවුරුදු 12 කට කන.
ඒ අවුරුදු 10ක් විතර කට්ට කාලා පාඩම් කළා 11 වසරේදී කොල්ලෙක් එක්ක යාළු වෙනවා. නැත්නම් කෙල්ලෙක් එක්ක බහුආදීනෝ ජීවිතේ. නැත්නම් ඒක කොහොම හරි යාළු වෙලා O level ගොඩ දා ගන්නවා. ඊට පස්සේ A level වල වැඩේ ඇඩ ගන්නවා. දැන් කවුරු හරි බේරිලා කට්ට කාගෙන අරම දැන් ඒවයි ආස්වාදයක් විඳින්න ඕන. කොහොම හරි බලෙන් නතර කරගෙන A level පාඩම් කළා පළවෙනි පාර හරි දෙවෙනි පාර හරි පාස් වෙනවා. දැන් හරි සතුටුයි. දැන් හරිම කැම්පස් ගියපු ගමන් නවකවතිය දෙනවා. දැන් මොකද වෙන්නේ? බහුව ආදීනවද නැද්ද? අන්න ආස්වාදේ පාදී. ඊට පස්සේ මොකද වෙන්නේ? සමහරට බෙල්ලේ වල දාගෙන මරනවා, සමහරට කෝච්චියට පැනලා මැරෙනවා. නැත්නම් ඔකෝගෙම බේරිලා කොමාරි ඩිග්‍රී එක ගන්නවා. ඒකේ සතුටක් විඳිනවා. විඳලා ඊට පස්සේ යනවා රස්සාවක් හොයන්න. ඊට පස්සේ රස්සාවක ආස්වාදේ විඳිනවා. අන්තිමට රස්සාවෙන්ද පුදුමාකාර කට්ටා කනවා. ඊට පස්සේ ඒ රස්සාවෙන් සතුට වෙවි ඉන්න ගමන් මොකද වෙන්නේ? බැඳ ගන්නවා. දැන් ඊට පස්සේ බැඳ ගන්න අරමුණේ සතුට හොයාගෙන දැන් ඊට පස්සේ මොකද වෙන්නේ? දත් මැද්ද වගේ වෙනවා. ඊළඟට මොකද වෙන්නේ? ඊළඟට අයි තරකේ කට්ට කාගෙන උදේ ඉඳලා හම්බ කරගෙන අඬාගෙන දොඩාගෙන වැළපීගෙන ගහගෙන මරාගෙන දරුවා හදාගෙන අයිතර බහුව ආදීන විඳගෙන යනවා. ඊට පස්සේ තමයි ගෙවල් හදන්න ඕන, පන්සල් හදන්න ඕන. ඊට පස්සේ පන්සල් මතක් වෙන්නේ. ඊට පස්සේ අභිධර්ම පන්ති මතක් වෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් බලන්න ආස්වාදයක් පස්සේ හිත ගියා. ගිහිලා දැන් මොකද වෙන්නේ? බහුව ආදීනවයක් විඳා. එහෙනම් මේ ලෝකේ ප්‍රඥාවන්ත මිනිස්සුયો කල්පනා කරලා බලන්නේ මොකද්ද? ඔහු ජීවිතේ ආස්වාදයේ පස්සේ යනවා. ගිහිලා විඳවීමත් ඔහු තේරු. ඔබ ආස්වාදයේ පස්සේ යනවා. ඔබ විඳවනවා. නමුත් ඔබ විඳවීම අමතක කරනවා. ඒකයි ඔබට මේ සංසාරේ ගලවෙන්න බැරි. ඔබ ආස්වාදයේ පස්සේ යනවා. හොඳටම විඳවනවා. විඳවලා මොකද වෙන්නේ? ඒ විඳවීම අමතක කරලා අර ආස්වාදයෙන්ම සතුටු වෙනවා. අභිනන්දති. අජ්ජෝ සාය තිට්ඨති. ඒකෙම බැහැ ගන්න. ඊට පස්සේ අයිත් කට්ටකාගෙන යනවා. අයිත් මොකද වෙන්නේ? අයිත් අර බහුවාදීනම හැමම තියෙනවා. අයිත් ඒ ඔක්කොම අමතක කරලා අර සුළු දෙයට සතුට වෙනවා. අන්තිමට ඕක තමයි. ප්‍රඥාවන්තයෝ කල්පනා කරලා බලනවා ඇත්ත. මේවා ගියාට පස්සේ සතුටක් නම් තියෙනවා තමයි. සතුටක් නැත්තේ සතුටක් නැහැ කියනවනේ ඒක බොරුවන්නේ. සතුටක් නැත්තම් කවුරුත් මේ ලෝකේ එහෙම ගමනක් හිතින් යන්නේ. සතුටක් නම් තියෙනවා තමයි. හැබැයි මං ගොඩක් මගේ හිත විඳවනවා. එහෙනම් මේ පින්නතුණි දැන් සංසාරේ හිත පවතිනකන් හිතට මුකුත් හොයන්න නැතුව ජීවත් වෙන්න පුළුවන්කම නැහැ. හිත තීනව නම් ඔබේ හිත මොකක් හරි හොයාගෙන ආස්වාදයක් හොයාගෙන යන්නේක යනෝ මොන බණ ඇහුවත් යනෝ. මොන භාවනාව කරත් ඒක නතර කරන්න බෑ. ඒක හිතේ නේචර් එක. එහෙනම් මොකද්ද ඕන? මෙන්න මේ හිත යම් වෙලාවක පැවතුනොත් ඒ පැවැත්ම පවතින තුරු මෙයා මොකද වෙන්නේ? ආස්වාදයේ පස්සේ හඹාගෙන යනවා. ඒක බණ අහලා නතර කරන්න බෑ. ඒක පිරිත් කියලා නතර කරන්න බෑ. ඒක නතර කරන්න ඕන ඥානයක් අවදි කළා. මොකක් අවදි කළාද? ඒක මේ අභිධර්මයේ DVD 26ක් බැලුවා කියලා ආස්වාදයේ පස්සේ යන එක නතර කරන්න පුළුවන්කම. එහෙම නතර කරන්න බෑ. එහෙම නතර කරන්න මාරයිද? එහෙම නතර කරනවා 84000 ධර්මයක් කන්දකට පාඩම් හාමුදුරු නතර කරන්න ඕන. දැන් ඔය මහාචාර්යවරු ඉන්නෝනේ 84000 පාඩම්. සිවුරෙන් යනවා කැම්පස් එකට සිවුරු වල කැම්පස් එකේ මහාචාර්යවරු 84000 පාඩම් සමහර වෙලාවට. පාලි පාඩම් එහෙම පාඩම්. දැන් චන්දිල්ල නැහැ වැඩිපුර එහෙමනේ. පාඩම් ඕව පාඩම්. හැබැයි බූරුවෝ. ඇයි? ඔවුන් සිත නතර කරන විදිය දන්නේ නැහැ. ඔව් දන්නේ. ඔය මහාචාර්යවරු බලන්නකෝ. කොච්චර පාලි පාඩම්ද කියලා. කොච්චර ඩිග්‍රී එක බැලුවොත් පාලි ඉංග්‍රීසි ඔක්කොම MBA BA ඔක්කොම තියෙන. හොඳයි. හැබැයි මොකක්? එයා ඒ තාස්වාදී පස්සේ යන ගමන නතර කළා. උන් තනකොළ කෑවනම් ඊට වඩා හොඳයි. ඇයි තනකොළ කන්නේ? දැන් අර බුදුහාමුදුරුවෝ දීපු ධර්මයේම මොකද හදලා තියෙන්නේ? සංසාරේ හදලා. මේක සසර හිත නතර කරන්න දීපු ධර්මයේ සසර හදලා. ඒකට ආස්වාද වලට ඇලිලා. ඒකේ ආදීනවේ දැකලා කට්ට කාගෙන යනවා. අන්තිමට මොකද බලන්න ওই රාජකීය පඬිත ශාස්ත්‍රපති දර්ශනපති ඕව මම සම්මුතියෙන් ඕකට විරුද්ධ නැහැ. නමුත් ඇත්තටම බලුවොත් ඔවුන් කරගත්තු දෙයක් ඔවුනුත් ඔබ හා සමානයි. ඔබත් මොකක් හරි ඉගෙනගෙන රැකියාවක් කරනවා. ඔවුන් මොනවා හරි ඉගෙනගෙන රැකියාවකට දෙකේ වෙනසක් නැහැ මැනිකේ. වෙනසක් නැහැ. වෙනසක් පවතිනවා මොකද්ද? ඔවුන් හිතෙන් නිදහස් වෙලා නම්. මොකෙන් නිදහස් වෙලා නන්ද? වෙනද පවතින්නේ එතන. ධර්ම දැනුම මත යමෙක් කවුරු හරි මෙන්න මේ හිතෙන් නිදහස් වෙලා නම් අන්න ඔහු යමක් අවබෝධ කරපු තැනැත්තෙක්. මේ ලෝකෙම ආස්වාදයක් දන්නවා. ආදීනවයත් මේ ලෝකය දන්නේ මොකද්ද? නිස්සරණය දන්නේ නැහැ. මොකද්ද? නිස්සරණය. අන්න නිස්සරණය කියන්නේ මොකද්ද?
නිදහස් වීම දන්නේ නැහැ. මොකක්ද දන්නේ නැත්තේ? නිදහස් වීම දන්නේ. දැන් අපේ රට සුද්දන්ට අහුවෙලා හිටියා. 1948 නිදහස හම්බ වුණා. දැන් අපි නිදහස්ද? පිස්සු මේ හිත ගමන් කරනකම් කිසිම මිනිස්සෙට නිදහස සුද්ද මේ අපි දාලා උන් නිදහස්ද? පිස්සු උන් නිදහසුත් මේ හිත ගමන් කරනකම් කවුරු නිදහස් නැහැ. මේ හිතේ අරමුණු වෙනකම් කවුරුවත් නිදහස්. එහෙනම් පින්නතුනි නිස්සරණයක් පවතිනවා. ආස්වාදය ආදීනවේ පමණක් නෙමෙයි මේ නිදහස් වීමකුත් ඒක කවුරුත් ගවේෂණය කරන්නේ නැහැ. අන්නේක ඔබ ගවේෂණය කරොත් මොකද වෙන්නේ? ඔබේ හිතේ නිදහස්, ඔබේ හිත නිදහස් වෙනවා. නිදහස් වුණොත් ඔබ දන්නවා හිත නිදහස් කරන්නත් වැඩපිළිවෙලා තියෙනවා. දැන් මෙතන ඉන්න අයගේ මූණු දැක්කම තියෙන ආස්වාද පස්සේ ගිහිල්ලා තියෙනවා. ආදීනව බහුව ආදීනව විඳලා තියෙනවා. දැන් උදාහරණයක් ඔබ ගයක් හදා ගන්නවා. දැන් ගයක් හදාගන්න එක තමයි ඔබ කර අරමුණේ සතුටු වීම. හැදුව කියමු කට්ට කාලා දුක් විඳලා ඒක තමයි ආදීනවේ. ඊට පස්සේ ගේ පිහිදාන්න වෙනවා, මකුණු දැල් කඩන්න වෙනවා, රෙපෙයාර් කරන්න වෙනවා, බට ගලවන්න වෙනවා. ඒවත් මොනවද? ආදීන. ඔය තමයි ආදීන. දොන්න ඔය ආකාරයට පිට බහුව ආදීන විඳ කියන්නේ ඕක තමයි. දැන් ඔබ මෙතන ගෙවල් හදලා ඇති, මගුල් කාලා ඇති, දීගතලා දීලා ඇති, ඒව කරලා ඇතිනේ 95 මෙතෙන්ට එන්නේ. මොකද්ද නිස්සරණය? දැන් අපිට ඔබ ආස්වාදයක් දන්නවා ආදීනව දැනෙන කුමක්ද? නිස්සරණය නිදහස් වීම. කො බලන්න මට ආස්වාදයේ පස්සේ ගියා ඇති. මට නිදහස් වීමේ මාර්ගය ඕන. කොහෙම ඕන යත උස්සන්න බලන්න. අවංක ඕන නැත්නම් එපා. ඕන නැද්ද? ආස්වාදයේ පස්සේ තාම ගිහිල්ලා නැද්ද? ඈ? ඔව්. නිදහස් වීම අතිස් වෙන්නේ නැහැ. ගිහිල්ලා නැත්තම් ආසාදේ යන්න ඕන. ආසාදේ විඳින්න නැතුව ආදීනවයක් තේරෙන්නේ දෙන්නේ තුන් දෙනෙක් බඳින්න ඕනේ. එතකොට හරි. එතකොට ඒක හොඳටම තේරෙනවා. ඊට පස්සේ ඩිවෝස් වෙනවා. ඊට පස්සේ මේ මාර්ගය යනවා. ප්‍රශ්නයක් නැහැනේ. දබල අම්බපාලි, අඟුලිමාල, පටාචාරා, කිසා ගෝතම මේගොල්ලෝ හොඳට ආස්වාදයේ විඳින්න ගිහිල්ලා අනගත්ත අය. ඒගොල්ලෝ තේරුණා මේක ආදීනවේ. ඊට පස්සේ උන් හෙව්වා මොකද්ද? නිදහස් වීම. එහෙම වෙලා නැත්තම් බෑ මේක හොයන්න. ඒක හරියට ටච් වෙලා ආස්වාදයේ පස්සේ ගිහිල්ලා හරියට හිතට ආදීනවයට වෙලා නැත්තම් මම මේ කියන එකේ නිදහස ඕන නැහැනේ. ඒ ආදීනවේ තේරුම් ගන්න බැරි මනුස්සයෙක් නිදහසක් ඕනේ නැහැ. එතකොට මොකද්ද නිදහස? දැන් මෙතන ගොඩක් කිව්වා කට්ටියකෝ නිදහස. එහෙනම් මොකද්ද ඔබට නිදහස් වෙන්න කරන්න තියෙන්නේ? ඔබට දැන් හිතට යමක් දැනෙනවනේ ඒක අත්හැරලා දාන්න. එච්චරයි. ඔබට හිතට දැන් මොකක් හරි මේ වෙලාවේ දැනෙනවනේ ඒක අත්හරින්න. මොකක්ද දැනේ? දැනෙන එක කියන්න. ඔව් මේ වෙලාවේ දැනෙන්නේ මොකද්ද? මං අහපු ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නනේ හිතන්නේ. ඒක අත්හරින්න. දැන් දැනෙන්නේ මොකද්ද? දැන් දැන් හිතට මම අහපු ප්‍රශ්නෙට මොකද්ද මං කියන්නේ? දැන් සිතුවිලි හැදෙනවනේ ඒක අත්හරි. දැන් මොකද්ද ඊළඟට හිත? ඒකත් අත්හරි. දැන් මොකද්ද හිතේ? දැන් එහෙම දැන් දැනෙන එක අත්හැරියා. ඊට පස්සේ දැන් අත්හැරිනකොට තව එකක් එනවා. ඒකත් අත්හැරිනවා. තව එකක් එනවා. ඒකත් අත්හැරිනවා. එතන මොකද්ද වෙන්නේ? මොකක්ද දෙන්නේ හිතට? නෑ මම නිස්සරණය කියලා වචනේ අත්හැරි. නිස්සරණය ඇල්ලුවත් නිදහස් වෙන්න බෑ. දැන් ඔබට මම මේ මොනවා හරි අහනකොට හිතට යමක් දැනෙනවනේ. ඒක අත්හරින්න. ඒක හිතින් අත්හැරලා දාන්න. ඊට පස්සේ තා මොනවා හරි දැනෙනවනේ. මොකක්ද දැනෙන්නේ? මොකක්ද දැනෙන්නේ? දැන් ඒක අත්හැරියා මොකක්ද දැනෙන්නේ? ඒකත් අත්හැරි. ඒකත් අත්හැරි. ඔබට හිතට මේ මොහොතේ දැනෙන්නේ යමක් දේව බාත්හැර දමන්න. ඒක පිනක් වෙන්න පුළුවන්. පාක ඒක අත්හැරි. ඊට පස්සේ ඔබට දැනේ එහෙම අත්හැරනකොට මොකද හිස් වෙලා යනවා. මොකද්ද? ඒ කොහාටද යන්නේ? නිදහස කරා යන්නේ. මොකද්ද යන්නේ? ඔබට මොකද්ද එහෙනම් කරන්න බැරි වෙලා ඇත්තේ මේ තාක්කල්. ඔබට මේ සිතුවිලි අත්හරින්න බෑ. ඒ නිසා ඔබ නිදහස් වෙන්නේ නැත්තේ. නැත්නම් නිදහස් වීම හරිම ලේසි. මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය දැන් මට අත උස්සන්න. මම කොහොම හරි කැඩි හරි මරණකම්ම සිල් සමාදන් වෙනවා කියලා අදිස්ථානයක් තියෙන අත උස්සා. කැඩි හරි මරණකම්ම මම සිල් සමාදන් වෙනවා. සමාදන් වෙන්න? නෑ මං කිව්වට එපා. වෙන්නේ නැත්තම් මට ප්‍රශ්නයක් නෑ.
කැඩි කැඩි හරි මම මැරෙන කැඩි හැමදාම ඕනේ නැහැ. මං කැඩි කැඩි හරි මරණකම සිල් සමාදන් වෙනවද? වෙනවා. මං කියන හින්දා වෙයල්ලා. හරි. පිළිතුරේ අපි මොකටද මරණකම සිල් සමාදන් වෙන්නේ? ඉතින් ඔයලා හරි පව්කාරයනේ එතකොට. මරණකම සිල් සමාදන් වෙනවා. එතකොට මේක ප්‍රතිඵල නැති ධර්මයක් ඈ. ඔයලා හදන්නේ මරණකම්ම සිල් සමාදන්. හැබැයි එතකොට මට සැකයක් එනකොට ඔබ ඉගෙන ගන්න ධර්මයේ ප්‍රතිඵල ඔබට විශ්වාස මරණකම සිල් ගන්න. ඒක Hindu අදහසක්. ඒක මොන අදහසක්ද? Hindu මරණකම සිල් ගන්නේ කවුද? Hindu බුදුහාමුදුරුවන්ගේ මරණකම් ඕනේ නැහැ. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ ස්වාක්කාතයි. මොකද්ද? ස්වාක්කාතයි. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ සම්දිට්ඨිකයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ අකාලිකයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ ඒයිපස්සිකයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ ඕපනයිකයි. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ පච්චත්තං වේතබ්බෝ. කැට තියලා කියලා තියෙන කැට තියලා. කැට තියලා ගහනවා කියන්නේ මොකක්ද දන්නවද කැට තියලා කියන එක? තක්කෙට කියලා තියෙන්නේ. මම දේශනා කරපු ධර්මයේ මොකද්ද? ස්වාක්කාතයි. ඉතින් මොකටද මරණකම්ම සිල් ගන්නේ? මම දේශනා කරපු ධර්මයේ සම්දිට්ඨිකයි. මෙලොවම ප්‍රතිඵල ලබන්න. ඉතින් මරණකම්ම ප්‍රතිඵල ලබන්න නැතු යන්න හදන්නේ. මම දේශනා කරපු ධර්මය මොකද්ද? අකාලිකයි. ඕනම කාලයක අවබෝධ කරන්න පුළුවන්. මම දේශනා කරපු ධර්මයේ ඊපස්සිකයි. ඕන එකෙක් ඇවිල්ලා Taman තුලින් බලපල්ලා. කා තුලින් බලපල්ලාද? තමා තුතා මම සිතුවිලි අත්හරින්න කියනකොට අනිත් කෙනා අත්හරින විදිය හිතන්නේ නැහැ. තමා අත්හරිනවා. අත්හරිනකොට හිස්සෙන්නේ නැතේ. අන්න මාර්ගය. පච්චත්තං වේතබ්බෝ විඤ්ඤාණය. තම තමන්ගේ නැන ප්‍රමාණයට තමයි අත්හැර ගන්න පුළුවන්. يعني නිස්සරණේ නිදහස කරා යන්නේ තම තමන්ගේ ඥානේ ප්‍රමාණය. හැබැයි හැමෝටම යන්න බැරි නම් මේ තාක්කල් මේ පන්තියට එන්න බෑ. එහෙම හැමෝටම සබාව දහම අපිව හම්බ වෙන්න අවසර දෙන්නේ නැහැ. ඒක අයම අවසර දෙනවනේ ඒක අසාධාරණයි මේ තාක්කල් සංසාරේ පාරමී පුරපු අයට. ඒතකොට ඔබ මේ ගොඩාක් මේ කුසල ස්කන්ධයන් පුරවාගෙන තමයි මේ මෙතෙන්ට ගොඩ වෙන්න. නැත්තම් නිස්සරණය ලේසියට අහන්න ලැබෙන්නේ. ඔබට නිස්සරණය හම්බ වෙන්නේ නැහැ මරණකම්ම සිල් ගන්න. කවුද කිව්වේ ඔයාලට මරණකම්ම සිල් ගන්නයි කියලා? කවුද කිව්වේ? දැන් මම මරණකම්ම සිල් ගන්නයි කියලා කොහෙන්ද දැනගත්තේ? හිතෙන් නෙමෙයි බං පොතෙන්. ඔය ලියලා තින්නේ කොහෙද? පොත්වල. ඊළාට ඔය කියන්නේ කවුද? පොත් කියවපු හාමුදුරුවෝ. හරිද? එතකොට ඔය කියන ඔහෙලා ඉතින් කට්ට කාගෙන ගිලගෙන ඉන්නවා. හැබැයි පටන් ගන්නෙම සාකාතෝ භගවතෝ ධම්මෝ සම්දිට්ඨිකෝ කාලිකෝ කියලා. මම කියන්නේ මරණකම්ම කවුරු සිල් ගන්න ඕනේ නැහැ. ඒ මරණකම්ම සිල් ගන්න අදහස තියෙන්නේ කවුද? Hindu, Jain ඒ දෙකේ. හරිද? අනිත් අයගේ නැහැ. බෞද්ධෝ මරණකම් සිල් ගන්න ඕනේ නැහැ. බෞද්ධෝ වඩන්න ඕන එකම ධර්මයක් තියෙනවා. ඒකායනෝ භික්ඛවේ මග්ගෝ මොකද්ද? සත්තානං විසුද්ධිය. දුක්ඛ දෝමනස්ස අත්ංගමාය. ඥානස්ස අධිගමාය. නිබ්බානස්ස එහෙමයි පටන් චත්තාරෝ සතිපට්ඨාන. බුදුරජාණන් වහන්සේ දේශනා කරා සත්වයන්ට පිරිසුදු වීමට එකම මාර්ගයක් පවතිනවා. දුක නිවා ගන්න, ඒ කියන්නේ මේ ආදීනව නිවා ගන්න ආස්වාදයට යන ගමන නතර කළ නිදහස් වෙන්න එකම මාර්ගයක් පවතිනවා. මොන මාර්ගයක්ද? එකම මාර්ගයක් මිනිසුනි පවතිනවා කියලා කුරුරටදී බුදුහාමුදුරුවෝ කිව්වා. එහෙම කියලා මේ මාර්ගය විස්තර කළ අන්තිමට අවසන් කරා. මොකද්ද? මහණෙනි මම කියන මේ මාර්ගයේ යමෙක් වැඩුවොත් අවුරුදු 7ක් කවුරු හරි වැඩිවොත් අවුරුදු කීයක්ද? 7ක්. අවුරුදු 7ක් වැඩුවොත් ඔහු බලාපොරොත්තු වෙන නැතත් එක්ක අනාගාමි වෙනවා එක්ක මොකද මරණකම් කරන්නේ? මොකටේ මරණකම් යන්නේ? බුදුහාමුදුරුවෝ පටන් අරගෙන කුරුරටදී අවසන් කරේ මොකද්ද? බලාපොරොත්තු වුණත් නැතත් යමෙක් සතිපට්ඨානිය අවුරුදු 7ක් වඩන්නේද? ඔහු මොකද්ද වෙන්නේ? එක්ක අනාගාමි වෙනවා. එතකොට බුද්ධ වචනේ ෂුවර් නැතේ? විශ්වාස නැද්ද බුද්ධ වචනේ? එහෙනම් මොකද එන අතීස්සේ මරණකම්ම සිල් රකින්නයි කියලා. එතකොට මම උනත් කියන්නේ මේ පන්තියට එන අය මරණකම්ම ඉන්න ඕනේ නැහැ. අවුරුදු 7ක් මේක හතන්නේ ඔයාලා මාස 6ක් යන ඔයාලා මාර්ගයට වැටෙනවා. මාස 6ක් කරොත් හරියට මාර්ගයට යනවා. මේ කියලා තියෙන්නේ මොකද්ද? අනාගාමි අරහත්ත්වයට මාර්ගයට වැටෙන්න මෙච්චර කාලයක් යන්නේ? මෙච්චර කාලයක් යන්නේ නැහැ. එතකොට මේ පින්නතුන් වෙච්ච ප්‍රශ්නේ මේමයි. ඔබ මේ තාක්කල් අහපු ධර්මය ඇහුවේ බුදුහාමුදුරුවෝ කියපුවා Hindu දාගම මිශ්‍ර ධර්මයක් අහලා තියෙනවා. ජෛන ආගම මිශ්‍ර ධර්මයක් අහලා තියෙනවා. මට ඒක ඔප්පු කරලා පෙන්නන්න පුළුවන් වුණා මේ අද වුණා.
Hindu ආගම මිශ්‍රයි, ජෛන ආගම මිශ්‍රයි, සංජයගේ ආගම මිශ්‍රයි. ඔයගොල්ලෝ බුදුදහම දන්නේ කවලම් වෙච්ච එකක්. සත්‍යවම බුදුදහම දන්නේ සත්‍යවම බුදුදහම එච්චර කල් මැරෙන්න ඕනේ නැහැ. ඒක නැත්තම් මේ බුදුහාමුදුරු කියනවා මේව බලාපොරොත්තු වුණත් නැතත් සතිපට්ඨාන. ඒක අපි කියමු අන්‍යාගමිකයෙක් කෙනෝ ලංකාවට. ඇවිල්ලා උට ඕනේ නිවන් දකින්න. හැබැයි උට ඕන 100 පුරුදු කරන්න. මොකක් පුරුදු කරන්නද? ඔව් අවුරුදු 7ක් පුරුදු කරොත් ඉවරටම ඉවරයි. ඔහුගේ හිත ඉවරටම ඔහු නිදහස් වෙන. ඔහුගේ හිත නිදහස් නේද? එච්චරයි. ඒකට ආයි මම රහත් වෙන්න ඕන, මම අනාගාමී වෙන්න ඕන කියලා කිසිම අරමුණක් ඕන. වැඩේ කරොත් පඩි නිදහස හම්බ වෙනවා. දැන් ඔහෙලා මෙහෙමනේ පින්නතර භෝගාගාවට යනවා, බෝධි පූජාවක් තියෙනවා. චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. හඳුන් කూరు ගහලා රුපියල් 50යි හඳුන් කూరు පැකට් එක 150යි 250යි සාම්බ්‍රාණි අල්ලලා අන්තිමට කියන චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. හැබැයි මරණකම සිල් ගන්න ඕනේ චතුරාර්ය සත්‍ය වෙනුයි. ඊට පස්සේ දානෙ දෙනවා, ඊට පස්සේ ආමුදුර වලට ආශිර්වාද කරන චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. හැබැයි ඔය එහෙම කිව්වට බුදුහාමුදුරුවෝ එහෙම කියලා බලාපොරොත්තු වුණත් කවුරු හරි මෙහෙම කියනවා. මට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන නිදහස් වෙන්න ඕනේ. හැබැයි ਉਹ සතිපට්ඨානේ වඩනවා. නිදහස් වෙයිද නැද්ද? නිදහස් වෙනවා. ਉਹ කර යුතු දේ කළ යුතු දේ කරනවා. අත්හැරීම කරනවා. නිස්සරණය කරනවා. කළ යුත්ත කරන නිසා ਉਹ නිදහස් වෙනවා. ਉਹ රාග දේශ මොහ වමනි කරනවා. වමනි කරනවා කියන්නේ ඒව ඇතුළේ තියාගන්නේ නෑ. ඒව එහෙම කරගෙන වමනි දාගන්න බැරි වුණත් මාර්ගයට හරි වැටෙනවා. අවුරුදු 7ක් ගියෝ. ඊට බුදුරජාණන් වහන්සේ අහනවා මොකටද මහණෙනි අවුරුදු 7ක් උඹලා 6ක් කරපල්ලා කීයද? 6ක් ඇති. 6ක් මොකටද මහණෙනි? 5ක් ඇති. 5ක් මොකටද මහණෙනි? මම මේ කියන ධර්මයේ කොච්චර සම්දිට්ඨිකයි නම් 4කුත් ඇති. 4ක් මොකටද මහණෙනි? මේ ධර්මය අවබෝධ කරගන්න 3කුත් ඇති. 3ක් මොකටද මහණෙනි? මේ ධර්මය අවබෝධ කරගන්න 2කුත්. 2ක් මොකටද මහණෙනි? මේ ධර්මය අවබෝධ කරගන්න 1කුත්. 1ක් කිමද? මොකද්ද? මාස 7ක් ඇති. මාස 7ක් මොකටේ? මාස 6ක් ඇති. 6ක් මොකටේ? 5ක් ඇති. 5ක් මොකටේ? 4ක් ඇති. 4ක් මොකටේ? 3ක් ඇති. 3ක් මොකටේ? 2ක් ඇති. 2ක් මොකටේ? මහණෙනි 1ක් ඇති. 1ක් කුමටද? අඩ මාසානි මාස දින 15. දින 15ක් කුමටද මහණෙනි? දින 7කුත් ඇති කියලායි මම කියන්නේ. ඔහෙලා යනවා මරණකම්ම සිල් ගන්න. එතකොට පින්නතුනි මරණකම්ම සිල් ගන්න යනවා. හැබැයි බුදුහාමුදුරන්ගේ ධර්මයේ දේශනා කළා කියන මහණෙනි සුපිරි ප්‍රඥාවන්තෙක් ආවොත් දවස් 7ක් සුපිරි ප්‍රඥාවන්තෙක්. සුපිරි ප්‍රඥාවක් නැති කෙනෙක් ආවොත් අවුරුදු 7ක් ගියත් අවබෝධ කරන්න පුළුවන්. සුපිරිම මීටරයක් ආවොත් 7ක් ඕන. ඔහු අල්ලනෝ නිදහස් වීමේ ක්‍රමේ. අල්ලපු ගමන් ඔහු නිදහස් වෙලා යනවා. එහෙම තේරෙන්නේ නැහැ. ටික කාලයක් බණ අහන්න ඕන, මේ වඩන්න ඕන, සක්මන් කරන්න ඕන. උට ඉතින් අවුරුදු 7ක් ඉතින් මෙච්චර කට්ට කාපේක සියලු දුකින් නිදහස් වෙන 7ක් වැය කරාම මොකෝ වෙන්නේ? ඔයලා O level පාස් වෙනවා අවුරුදු 11ක් යවනෝනේ. කැම්පස් යන තවත් අවුරුදු 7ක් යනෝනේ. රස්සාවක් හොයාගෙන තවත් අවුරුදු 2ක් යනෝනේ. ඉතින් අවුරුදු 7ක් ගියාට පස්සේ ඕගොල්ලෝ සදාහටම නිදහස්නේ. එහෙනම් මොකෝ මේ උනේ නිදහස් වෙන්න බැරි උනේ? ඇයි නිදහස් වෙන්න බැරි උනේ? ඇයි පින්නතුන නිදහස් වෙන්න බැරි වුනේ? නිදහස් වීමේ මාර්ග හරියට දන්නේ නැහැ. ඒක හරි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දැන් කියලානේ කෙලින්ම සාකාතෝ ගාථාවෙන් කෙලින්ම පටන් ගන්න. පටන් අරන් ඒක ඉවර කරන්නේ කෙලින්ම ප්‍රතිඵලය කියලා. දැන් ඕගොල්ලෝ දැන් මේ මොහොත හිතට දැනෙන දේ දැන් අත්තරින්න. දැන් මේ හිලා හිතට එන මම මේ කියන වචනත් අත්තරි. දැන් මම මේ වචන කියනෝනේ. ඒව වැඩක් නැහැ. ඒව වචන නේවත් අත්තරලා දා. ඒවත් අත්තරි. දැන් මොනවද හිතෙන්නේ? මොකද්ද හිතෙන්නේ? මොනවද හිතෙන්නේ? අම්මට මොනවද හිතෙන්නේ? හිතේනවා. අන්න ඒකත් අත්තරිනේ ප්‍රශ්නෙත් අත්තරි. දැන් මොකද්ද හිතේ? මොනවද හිතෙන්නේ? නිදහස්. එහෙනම් ඔබට මා කියන වචනත් ඔබේ නිර්වාණයට බාධාවක්. නමුත් ඔබ මාර්ගය දැනගන්න විතරක් අහන්නේ සියල්ල මනසින් අත්හැරලා දාන්න. කොහෙන්ද අත්හැරින්නේ? ඔබ අත්හැරනකොට දැම්ම නිදහස් වෙලා යනවද නැද්ද? හැබැයි ඒ නිර්වාණය නෙවෙයි. ඒ නිදහස් වීමේ මාර්ගය. ඒක තමයි මාර්ගය. ඒක නිර්වාණය නෙවෙයි. ඒක දුකින් නිදහස් වුණා නෙවෙයි. ඒ නිදහස් ඔබ එහෙනම් මොකද්ද ඔබේ නිදහස් වීමේ මාර්ගය? ඔබට හිතට යම් අරමුණක් එනවා. ඒ පස්සේ ඔබ හඹන්නේ නැහැ. ඒක අත්හරිනවා. ඒක මොකද්ද කරන්නේ? අත්හරිනවා. තවත් අරමුණක් එනවා. ඒකත් අත්හරිනවා. තවත් අරමුණ ඒකත් අත්හරිනවා. අත්හරිනකොට මොකෝ වෙන්නේ?
හිත ශුන්‍යත්වය කරා යනවා. බුදුහාමුදුරුවෝගේ ධර්මයේ කියන ශුන්‍යත අනිමිත්ත අපනිහිත කියලා කියනවා. ඒ කියන්නේ නිර්වාණයට කියන වචන. ශුන්‍යතය කියන්නේ සියල්ල සිතෙන් හිස්. අනිමිත්තය කියන්නේ කිසිම නිමිත්තක් නැහැ. අප්‍රණීතය කියන්නේ අති ප්‍රණීතයි. ඒක තව අප්‍රණීත කියන වචනේ ගැඹුරුයි. ඒක පස්සේ කාලෙක විස්තර කරන්න. ඒක දැක්කනේ නිදහස. ඒතර මේක නිදහස් කරා යන්න කිසිම ඉගෙනීමක් ඩිග්‍රියක් අවශ්‍ය සිතවිලි අත්තරින්න පුළුවන් යම් දක්ෂයෙක් ඉන්නවද? ඔහු ටක් ගාලා නිදහස් වීම කරා. එහෙම අත්තරින්න බැරි නම් එකම දෙයක් පවතිනවා. ආස්වාදයේ පස්සේ හිතට යන්න වෙනවා. නැති නොයා ඉන්න ඒක හිතට සිතවිලි ඒ අත්තරින්න පුරුදු කරේ නැත්තම් අර ප්‍රඥාව පුරුදු කරේ නැත්තම් හිතට එකම මාර්ගයක් පවතිනවා. මොකද්ද? අරමුණු කරා යන්න. යනෝ දිගට යනවා. යනකොට යාට ආස්වාදයක් දැනෙනවා. ඒ කියන්නේ සුළු සතුටක් දැනෙනවා. ආදීනවය ගොඩයි. ඉතින් මේ ලෝකෙ ඉපදිච්ච මිනිස්සුયો ප්‍රඥාවන්ත මිනිස්සු මොකද වෙන්නේ? තනකොළ කන්නේ නැත්නම් බත් කනවා නම් මොකද්ද කරන්න තියෙන්නේ? ඉස්සෙල්ලා ආස්වාදයේ විඳින්න යන්න ඕන. විඳින්න යන්න නැත්නම් ආදීනව තේරෙන්නේ. ඊට පස්සේ ආදීනව තේරෙනකොට කල්පනා කරන්න ඕන දෙයියනේ මං අර අරමුණ පස්සේ ඇවිල්ලා නේද මෙච්චර විඳ වන්නේ. එහෙනම් මට නැද්ද නිදහස් වීමට මාර්ගයක්? මේ සිතින් මොකෙන් නිදහස් වීමටද? මේ සිතින් නිදහස් වීමට මාර්ගයක් නැද්ද? තියෙනවා. ඒක තමයි තියෙන ලෞතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියලා තියෙන මොකද්ද? මොකද්ද? සතර සතිපට්ඨාන. සතර සතිපට්ඨාන. වෙන මුකුත් නැහැ පින්නොතුනි. වෙන කිසිම මාර්ගයක් හොයන්න එපා ලෝකෙ. කිසිම දෙයක් නැහැ. මේක ඔබ මේක අවබෝධ කරගන්න අමාරුම කොටස අය තමයි මුස්ලිම්. අනිත් අය තමයි සිංහල. අනිත් අය තමයි හින්දු. ඇයි? ඒගොල්ලෝ තමයි ලෝකේ සාම්ප්‍රදායිකම කට්ටිය. ඒ කියන්නේ ඔබට පුංචි කාලේ ඉපදුනාට පස්සේ සම්ප්‍රදායක් හම්බ වෙනවනේ. ඒ සම්ප්‍රදාය අත්තරින්න වැඩියම මැලිකම දක්වන්නේ මේ ලෝකේ කවුද? මුස්ලිම් මිනිස්සු. ඊළඟට තමයි සිංහල. ඊළඟට කවුද? හින්දු. එහෙනම් මේක ඉක්මනට අවබෝධ කරනවා කවුද? සම්ප්‍රදායට මනස බැඳගත්තේ නැති මිනිස්සු. එළිය සම්ප්‍රදාය තියෙනවා. නමුත් ඔබ සම්ප්‍රදාය බැඳුනොත් ඇයි අවබෝධ කරන්න බැරි? ඔබ ඔබේ සාම්ප්‍රදායික දේවල් මනසින් අත්හරින්නේ නැහැ. කොටු වෙනවා. කොටු වෙනවා. දැන් ඔබ කිව්ව පුදුම වෙවි. නබී කියලා කියන්නේ සියල්ල අත්හැරපු මුනිවරයෙක්. හරිද? නමුත් එයාගේ ධර්මයේ මිනිස්සු දැන් බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද? සියල්ල අත්හැරපු මුනිවරයෙක්. සියල්ල මනසින් අත්හැරපු මුනිවරයෙක්. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ටාගට් එකක් තියෙනවනේ පින්නතුනේ. ඒ ටාගට් එකට බුදුරජාණන් වහන්සේ පාවිච්චි කරන වචනේ තමයි මොකද්ද? චේතෝ විමුක්තිය. මොන විමුක්තියද? චේතෝ විමුක්තිය. දැන් මේ පින්නතුනේ දන්න චේත කියන්නේ මොකද්ද? චේත කියන්නේ මොකද්ද? හිත. විමුක්තිය කියන්නේ මොකද්ද? එහෙනම් මොකද්ද පින්නතුනේ මේ කියන්නේ? මනසින් නිදහස් වීම. මොකෙන් නිදහස් වීමද? බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අවසාන ප්‍රතිඵලය මනසින් සියල්ලෙන් නිදහස් වීම. ඒතකොට ඒ සියල්ලෙන්ම නිදහස් වෙච්ච මුනිවරයෙක් තමයි බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ මනසින් නිදහස් වෙලා තමයි මේ ධර්මයේ දේශනා කරේ. ඒ නිදහස් වෙලා ඒ දේශනා කළ අද ඇදලා තියෙන අපි උපාසක උපාසිකා භික්ෂු භික්ෂුණී අද අපි මොකද කරන්නේ ධර්මය අල්ලගෙන? අපි මොකෝ කරා? මනසට තව දේවල් බැඳ ගන්න. දැන් මොකෝ වෙන්නේ? දැන් මොකෝ වෙන්නේ? බුදුහාමුදුරුවෝ ධර්මයේ දුන්නේ ඈතර වෙන්න. අපි මේ ධර්මයෙන්ම මොකද්ද විඳින්නේ? සිතුවිලි හදලා දුක් විඳිනවා. මොකද්ද හදන්නේ? සිතුවිලි හද දුක් විඳිනවා. ඒ වගේම දෙයක් තමයි මුස්ලිම් මිනිසුන්ටත් වෙලා තියෙන්නේ. නබී ඒක ගෙනල්ලා දුන්නේ ඈතර වෙන්න. නබී අතර සත්‍ය පහල කරේ ස්වභාව දහම ඈතර කරන්න මිනිස්සු. එකෙන් ඈතර වුණා ඒ කාලේ අය. ඒකේ සාකාතීනෝයි කලීල් ඉබ්‍රාහිම් එතනින් ගියාට පස්සේ පපාජි කියලා මුස්ලිම්ලා ඉන්නෝ. ඒකේ තාම අතුවේ නිදාස් වීමේ මාර්ගය යන අය. ඉතින් ඕගොල්ලෝ මේවා ලෝකේ දන්නේ නැහැනේ. ඉතින් ඒකයි මම මේ කියන්නේ. එතකොට අනිත් අය අපේ වගේ බෞද්ධ සාම්ප්‍රදායික බෞද්ධ වුණා. ඔවුන් ඈතර වුණේ ඔවුන් ආස්වාදයේ පස්සෙම ගියා ආදීනව වින්දා නිස්සරණේ හොයාගත්තේ. ඔවුන් සිතුවිලි අත්හැරීමේ ක්‍රියාවලිය දැනගත්තේ නැහැ. තේරුණේ? එතකොට කවුරු හරි ඇවිල්ලා සිතුවිලි අත්හරින විදිය සමාජ සම්මත වලට පහර ගහලා කිව්වොත් ඔහු තමයි ඒ සමාජයේ ඉන්න මොකද දරුණුම මිනිමරුවා. නේ? අහලා තියෙන්නේ? කවුරු හරි ඇවිල්ලා ඒ සිතුවිලි අත්හරින ක්‍රමයේ ස්වභාව දහම ඉදිරියේ ප්‍රකාශ කරොත් ඔහු සියලු සමාජ සම්මතයන්ට පටහැනි මිනිසෙක්. ඇයි ඔබේ සියල්ල ඔහු අත්හරින්න කියනවා. එතකොට ඔහු මොකද වෙන්නේ? ඔහු ඔබේ දරුණුම වෛරක්කාරයා බවට සියලු මෝඩයන්ගේ දරුණුම වෛරක්කාරයා බවට පත් වෙනවා. ප්‍රඥාවන්තයින්ට ඔහු තරම් කෙනෙක් තවත් නෑ. ඔහු නිදහස කරා යන්න ඔහු ඇර වෙන වචන නෑ. දැන් අපේ බෞද්ධ සම්ප්‍රදාය
මේ පින්නතුන් වගේ මේ ලංකාව මොකද කරලා තියෙන්නේ? දුකින් නිදහස් වෙන්න බැරි වෙන විදිහට කොටු කරලා තියෙනවා. ඒ කියන්නේ ඔය ජාතිවාදය, ආගම්වාදය, වර්ගවාදය ඔය හිතර ගත්තම හිතේ හරහා යනවද නැද්ද? දැන් ඔබ හිතනවා ජාතිය බේර ගන්න ඕන කියලා. දැන් මොකද වෙන්නේ? ඒ හරහා හිත සිතවිලි යනවද නැද්ද? ඒ හැදෙන්නේ කොහමද? සසරයි. ඒ ඇවිල්ලා ඇත්තටම ජාතිය බේර ගන්නවා. ඒ නිදහස නැති. ඔබ නිදහස හොයන්නේ නිදහස නැති කරගත්තා. කවුරු හරි යනවා බුදුහාමුදුරුවෝ කියමු මේ ආගම බේර ගන්න. එතකොට ආගම බේර ගන්න යනකොට උඩ සිතවිලි හැදෙනවද නැද්ද? හැදෙනවා. ඒ හැදෙන්නේ කුමක්ද? සසරයි. ඒ හැදෙන්නේ සසරයි. එතකොට ඒ කිසිම කෙනෙක් ජාතිවාදය, ආගම්වාදය, වර්ගවාදය ඒ යන කිසිම මිනිසෙක් කවුද? බුදුහාමුදුරුවෝ හඳුන්වනවා කවුද? වසල කියන අන්වර්ථ නාමය. මොකකින්ද හඳුන්වන්නේ? වසල. දැන් මම නෙවෙයි කියලා වසල සූත්‍රය බලන්න. කුලවාදය, ආගම්වාදය, වර්ගවාදය පටු සීමාවක කවුරුර හිත මෙහෙවනවා නම් බුදුරජාණන් වහන්සේ ඌට කියන්නේ කවුද? වසලයා. නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති. ඒකම ගාථා ඊතුරු ගාථා ටිකක් කියවලා බලන්න. වසලවාදීන් කියන්නේ. එතකොට පින්නතුනි එතකොට ඇත්තටම බැලුව බුදුරජාණන් වහන්සේගේ වචනයෙන් බැලුවොත් කවුරු හරි ජාතිවාදී, ආගම්වාදී, වර්ගවාදී අවසල සිතේ සිතවිලි වැඩි කරනවා නම් ඔව් කවුද? වසල යන අන්වර්ථ නාමයට සුදුසු වන්නේ. කුමකටද සුදුසු වන්නේ? වසල කියන අන්වර්ථ නාමයට ඔහු සුදුසු වෙනවා. නේ? ඔහුගේ සිත සංසාරේ හදාගනිමින් තව බොහෝ දෙනෙක්ගේ හිතේ මොකද්ද හදන්නේ? ආදීනව වැඩි කළා දුකට දානවා. නිස්සරණය කියා දෙන්නේ නැහැ. ඒක හොඳට තේරුම් ගන්න. ඒ නිසා මේ පින්නතුන් හොඳටම බුදුදහම තේරුම් ගන්න. මේක මරණකම්ම සිල් රකින්න ඕන නැහැ. ඔබට දැන් තේරුණාට සිතවිලි අත්තරනකොට හිස් වෙලා යනවයි කියලා. අන්න ඒක තමයි මාර්ගය. එහෙනම් ඔබට මොකද්ද කරන්න තියෙන්නේ? සිහිය පවතින හැම වෙලාවටම හිතට දැනෙන දේ අත්තරලා දාන්න. ඒතර රහතන් වහන්සේ කියලා කියන්නේ කවුද? එහෙම අත්තරගෙන යනකොට ඕගොල්ලෝ වැටෙනවා මොකද වෙන්නේ? මේ හිත නතර වෙනවා. මොකද්ද නතර වෙන්නේ? හිත නතර වෙනවා. හිත නතර වුණාම මොකද වෙන්නේ? හිත නිරුද්ධ වෙනවා. දැන් මම මේ පින්නතුන්ට මේ පන්තියේ කියලා දුන්නා. ඔබගේ දරුවෝ ඉන්නේ කොහෙද? හිතේ. ඇයි එහෙම කියන්නේ? ඇයි හිතේ ඉන්නවයි කියලා කියන්නේ? ඇයි හිතේ ඉන්නවයි කියලා කියන්නේ? මතක් කරෝ. ඒ නිසා. එතකොට ඇත්ත. ඔබගේ දරුවන් සිටින්නේ හිතේ. ඔබ කවදාවත් ඔබේ දරුවන් දැක නැහැ. කවුරු හරි කියලා මගේ දරුවෝ දැකලා තියෙනවා. කවදාවත් ඒක බොරුවක්. මේ පින්නතුන්ට මාව පේනවද? පේනවද? මාව පේනවනේ. ඔයාලා මම දැකලා තියෙන්නේ. මම මායාවක්. මම කවුද? මායාවක් කොහොමද දකින්නේ? ඔයාලා දැකලා තියෙන්නේ මගේ වර්ණ ධාතු විතරයි පින්නතුනේ. මොකක්ද දැකලා තියෙන්නේ? වර්ණය විතරයි දැකලා තියෙන්නේ. ඔය වගේම ඔයාලා දරුවෙන්ගේ දැකලා තියෙන වර්ණය විතරයි. ඔයාලට පේන්නේ මොකද්ද? වර්ණ ධාතු ඇහි උපදින මොකද්ද? චක්කු විඥාණයට අරමුණු වෙනවා. මං ගිය සතියේ කියා දුන්නනේ අරමුණු වෙනවා. වර්ණය අරමුණු වෙනවා. ඒ හරහා මොකද වෙන්නේ? දරුවෙක් මැවෙනවා. දරුවෙක් මොකද වෙන්නේ? හිත ඇතුලේ මැවෙනවා. හදවතේ මැවෙනවා. ඒතකොට අන්නේ මැවෙන දරුවට ඔයලා ආදරය කරනවා නැත්නම් තරහ ගන්නවා. ඒ හරහා මොකද වෙන්නේ? දුක් විඳිනවා. ඇත්තටම කියන්නේ ඔබ දුක් විඳින්නේ ඒ පේන දරුවාටද නැත්නම් හිතේ හදාගත්ත දරුවාටද? මේක තේරුම් ගන්න. ඒතකොට මේ හිතේ හදාගත්ත දරුවා මට පෙන්න. එයි. එහෙනම් ඔබ දුක් විඳින්නේ පෙන්වන්න බැරි දරුවෙක් සඳහා. කවුරුත් සඳහා දුක් විඳින්නේ පෙන්වන්න බැරි දරුවෙක් සඳහා. එතකොට ඔබේ හිතේ තමයි දරුවෝ ඉන්නේ. ඔබේ ගෙදර තියෙන්නේ කොහෙද? හිතේ. ඔබේ මේ පන්සල මේන ශාලාව තියෙන්නේ කොහෙද? ඔබ මෙතෙන්ට පැමිණියේ තිබෙන්නා වූ ශාලාවටද හිතේ හදාගත්ත ශාලාවටද? හිතේ හදාගත්ත ශාලාවට. ඒක තේරෙනවා නම් ගොඩක් හොඳයි. එහෙනම් ඔබගේ ප්‍රඥාව දියුණු වෙලා. එතකොට පින්නතුනි ඔබ මේ සැරිසරන්නේ ඔබට පේන නගරයේද හිතේ හදාගත්තු නගරයේද? නගර පේන්නේ වර්ණ ධාතුව. පේන්නේ වර්ණ ධාතුව විතරයි. වර්ණ ධාතුව හරහා නගරයක් මැවෙනවා. හැබැයි ඔබට නගරේ මැවෙනවයි කියලා හිත පෙන්වන්නේ නෑ. ඒක ඩයිමේෂන් කරලා ගහනවා ඉස්සරහට. එතකොට නගරේ පේන්නේ. එතකොට පේන්නේ මොකද්ද? ඒ ගහන ගැහිලා කාටවත් පේන්නේ නෑ. ඒක තමයි ඒක අල්ලන්නේ රහතන් වහන්සේ. ඒ විඥානේ අල්ලන්නේ කවුද? මෙලොව පරලොව පීඩන විඥානේ අල්ලන්නේ රහතන් වහන්සේ. එතකොට ඕගොල්ලොන්ට මෙන්න මේ ආකාරයට දිග පළල දුර උස ඔය ඩයිමේෂන්ස් ඔස්සේ මොකද වෙන්නේ? ඕගොල්ලෝ හිතේ හැදෙනවා කියලා පෙන්වන්නේ නෑ. එළියේ ඉන්නවයි කියලා. දැන් උදාහරණයක් මාව ගන්න. ඕගොල්ලන්ට මාව හිත පෙන්නනවා මෙතන තමයි මාව ඉන්නේ කියලා. නේ? නමුත් ඇත්තටම ඉන්නේ කොහෙද? හිතේ. වර්ණ ධාතු විතරයි. ඕගොල්ලන්ට මාව බලන්න බෑ. මට ඕගොල්ලෝ බලන්න අවසර නැහැ. ස්වභාව ධර්මයෙන් අවසර දෙන්නේ නැහැ.
ඒ වර්ණය හරහා ඒකට හොඳම උදාහරණයක් ගන්න පුළුවන් අපිට සරල උදාහරණයක්. අපි සරල උදාහරණයක් ගමු. දැන් ඔන්න බලන්න. කවුරු හරි ගෑල් ළමයෙක් ඉන්නවා. අවුරුදු 18 ගෑල් ළමයෙක් කියනවා. ගෑල් ළමයෙක් ඉන්නවා. එතකොට මෙයාගේ අම්මා ඉන්නවා. කවුද ඉන්නේ? අම්මා. එතකොට මෙයාගේ තාත්තත් ඉන්නවා. ඊළඟට මෙයාගේ අක්කත් ඉන්නවා. ඊළඟට මෙයාගේ අයියාත් ඉන්නවා. ඊළඟට මෙතන ඉන්නවා මෙහෙණින් වහන්සේලා මේ ගෑල් ළමයි දියාගවලාගෙන. කවුද? මෙහෙණින් වහන්සේලා ඉන්නවා. එතන මෙතනින් ඉන්නවා කවුද? මෙතනින් ඉන්න අවුරුදු 20ක කොල්ලෙක්. කවුද? කෙල්ලෙක් නෙමෙයි කවුද? කොල්ලෙක්. හරිද? දැන් මෙයාගේ වර්ණ මාත්‍රය මේ හැමෝම අන්ද නැත්තම් පේනවා. හැමෝටම මෙයාගේ වර්ණ මාත්‍රය පේනවා. මෙතනින් යන කුරුල්ලෙක්. කවුද යන්නේ? කුරුල්ලේ මෙයාටත් පේනවා. මෙතනින් යන කළු කුමාරයා. කවුද පේන්නේ? කළු කුමාරයා. ඌටත් පේනවා. හරිද? දැන් මට කියන්න මෙයා දිහා අම්මා බලනකොට මොකද වෙන්නේ? අම්මට මෙයාව පේනකොට මොකද වෙන්නේ? එයාට හිතෙන්නේ කවුරු කියලායි? දුව කියලා. එයාට ඉතින් පේනවා ආරස්සා කරගන්න ඕන දුවෙක්. ඉන්ෂුරන්ස් එකක් දැම්මනම් හරි. හරි. තාත්තට පේනවා. අපිට පේන්නේ දුවෙක්. හැදින වැඩිනු දුවෙක්. ආරස්සා. අයියට මොකෝ පේන්නේ? අයියට තේරෙනවා කොල්ලා මගේ නංගිට ලයින් එක දාන්න. ඌ එහෙම. ඊළාස මොකද වෙන්නේ? මෙහෙණින් වහන්සේට මොකද්ද හිතෙන්නේ? පැවිදි කරගන්න තමයි ඉතින්. එහෙම එක. එතකොට මොකද වෙන්නේ? දැන් මෙයාට හිතෙන්නේ මොකද්ද? ලව් කරන්න. SMS එකක් ගහන්න, නම්බර එක ඉල්ල ගන්න. කළු කුමාරයට මොකද හිතෙන්නේ? දෂ්ට කරන්න. හරි. කුරුල්ලට මොකද හිතෙන්නේ? පියඹා යන්න. අපෝ මේ ගෑණිගෙන් පියඹලා යන්න ඕන කියලා. හරි. එතකොට මට කියන්නේ එකම වස්තුවක් දිහා එකිනෙකට වෙනස් ලෝක කීයක් තියෙනවද? ගොඩක්. එකිනෙකට වෙනස් ලෝක කීයක්ද? ගොඩක්. දැන් මේ අම්මා ආරක්ෂා කරන්නේ මෙතන ඉන්න දරුවද හිතේ හදාගත්ත දරුවද? හිතේ හදාගත්ත දරුවා. තාත්තා රැකවරණය දෙන්න මේ දරුවට හිතේ හදාගන්න. මෙතන ඉන්න දරුවා බලන්න කාටවත් අවසර නැහැ. වර්ණ ධාතු විතරයි තියෙන්නේ. මොකද්ද තියෙන්නේ? වර්ණේ තියෙනවා, සද්දේ තියෙනවා, සුවඳ තියෙනවා. ඕන කාලේ බැලුවොත් කන්නේ නැහනේ. මස් වල රහ තියෙනවා, දාඩිය වල රහ තියෙනවා, ලුණු රහ. ඒව බලන්න පුළුවන්. තද ගතිය, සියුම් ගතිය බලන්න පුළුවන්. ඊට එහා බලන්න බෑ. ඒක පිළිතුරු මේ හැම කෙනාම තම තමන් හදාගත්තු ලෝක වලට මොකද වෙන්නේ? මේ ආදරය කරනවා. මොකද කර ආදරය කරන එක බැඳෙනවා. මේ ලෝකෙට මේ මානසික ලෝකෙට මොකද වෙන්නේ? බැඳෙනවා. බැඳිච්ච ගමන් මොකද්ද රංජනී ඉතින් දුක තමයි රංජනී. එහෙනම් මේ සියල්ලෝම මොකද වෙන්නේ? දුක් විඳිනවා. මෙතන ඉන්නවා රහතන් වහන්සේ නම. කවුද? රහතන් වහන්සේ නම. කවුද ඉන්නේ? රහතන් වහන්සේගෙටත් මේ වර්ණ ධාතු අරමුණ වෙනවා. රහතන් වහන්සේගේ ඇතුලේ ලෝකයක් හැදෙයිද? නෑ. රහතන් වහන්සේ ලෝකය හදන්නේ ඇයි නේද නැත්තේ? රහතන් වහන්සේ මනසින් නිදහස්. ඒ කියන්නේ මනසින් නිදහස් කියන එක අර්ථය මොකද්ද? කිසිම ලෝකයක් මනසේ හදන්නේ දැක්කොත් දැක්කා දිත්තේ දිත්තමත්තම් භවිස්සති. දැක්කොත් දැක්ක විතරයි වර්ණේ විතරයි. කිසිම නිමිත්තක් අනිමිත්තයි හිත මොකද්ද? නිමිති හට ඉන්නේ නැහැ. දැන් අපිට එහෙම නැහැ ලෝකය හදලා. ඒතර මෙතන ඉන්නවා පින්නතුනේ කවුද? මෙතන ඉන්න අනාගාමී කෙනෙක් කවුද? එයාටත් වර්ණය ධාතු වදිනවා. වදිනොත් ලෝකයක් හැදෙනවද? හැදෙනවා. හැබැයි ඒ හැදෙන ලෝකේ රාගයක් නැහැ. දේශේකුත් නැහැ. මොකද්ද? දෙයක් හැදෙන ඔච්චරයි. මෙතන ඉන්නවා ඒ මාර්ගඵලලාභී. හැබැයි ලෝකේ මැවෙන්නේ නැත්තේ රහතන් වහන්සේට පමණයි. දැන් තේරුණේ? ඔන්න එතන මට කියන්න සත්‍ය වශයෙන්ම එකම වස්තුවක් දියා එකක් නම් ලෝ විශ්වයේ පවතින. එහෙම දෙයක් පවතිනවා නම් එහෙනම් එකම ලෝකයක් හැමෝටම මැවෙන්න ඕන. දැන් ඔබ මාදියා බලනකොට ඔබ මාහරා ලෝක කීයක් නිර්මාණය කරගෙන එකිනෙකට වෙනස් ඔක්කොම එකිනෙකට ඔබගේ හදවතේ ඡායාරූපයක් ගන්න පුළුවන් නම් මගේ ගැන තියෙන ලෝකය මට බලා ගන්න පුළුවන්. කරුමයකට එහෙම ගන්න විදිය හොඳයිද නරකයිද? හොඳයි. ගත්තා නම් මොකද මට උගන්වන්න එන්න වෙන්නේ. ඒ නිසා ඇත්තටම ඔබ වෛර කරන්නේ හෝ ආදරය කරන්නේ හෝ බදාගන්නේ හෝ ඔබේ මනසින් හදාගත්ත ලෝකේ පියෝ දෙයක් නෙවෙයි. ඒක පියෝ දෙයක් තියෙනවා කියලා ඔබ රැවටෙනවා. මම ඔබට ගිය සතියේ කියා දුන්නා ආර්ය න්‍යාය. මොන න්‍යායද? ඒ DVD එක නැවත 10 පාරක්වත් බලන්න. ඒක තමයි ඔබට නිදහස් වීමේ මාර්ගය. එතන පේනනවා මේ එළියේ තියෙන ප්‍රෝඩාව මොකද්ද කියලා. ඒ ඩයිමෙන්ෂන්ස් එක. එතකොට ඒක නිසා ඔන්න ඔය විදියට. එතකොට පින්නතුනේ ඔබට අපි හිතමු ගයක් හදන්න හිතුණා කියලා. ඔබට හිතට එනවා මේ ඇහහරහා නෙවෙයි. ඔබට හිතට කෙලින්ම එනවා. වස්තු දස කලාපයට වරමුණ එනවා මොකද්ද? ගයක් මැවෙනවා. මොකද්ද මැවෙන්නේ? ගයක්. ඒ ගේ මැවෙනකොට මොකද්ද වෙන්නේ පින්නතුනේ? දැන් මේ ලෝකේ හදාලා දැන් ඔබ ගෙවල් බල යනවා. ඊට පස්සේ මොකද දැන් මම මේ පන්සලේ ස්ලැබ් එකක් දානවා. මම හැම ස්ලැබ් එකක් දාන්නේ මට පේන්නේ ස්ලැබ් විතරයි පාරේ යනකොට. උළුවව හදන කාලට පේන්නේ උළුවව විතරයි. ටයිල් අල්ලන කාලට පේන්නේ ටයිල්. එහෙම තමයි අපේ ලෝකේ.
එහෙම තමයි අපේ ලෝකේ. දැන් මේ ගෙවල් හදපු අය මේක දන්නවා. හදන්න නැත්තම් මේ කතාව තේරෙන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? ওই විදියට බැවෙනවා. එතකොට ඔබ මේ ගෙත ආදරය කරනවා. මොකද කරන්නේ? ආදරය කරනවා. ඊට පස්සේ ඒ ආදරය නිසා ඒකට තමයි ඒකට කියන්නේ මොකද? ආස්වාදය විඳිනවා. මේ ගේ නිසා මොකද්ද විඳින්නේ? ඉතින් ඒ වගේම මේ ගේ නිසා ගොඩාක් දුක් විඳිනවා. එතකොට ඔබට නිදහස් වෙන්නේ කොහොමද මේකේ? ඔබ මේකේ අත්හැරලා දාන්න. දැන් මොකෝ වෙන්නේ? නිදහස්. මොකද්ද? නිදහස්. ඔබ අත්හැරියේ ගේද සිතවිල්ලද? සිතවිල්ල අත්හැරලා දැම්මා. ඇයි සිතවිල්ල අත්හැරලා දැම්මේ? ඒ ඔබ ගේ මැව්වේ හිතේ නිසා. ඔබ නිදහස්. මෙතන එන සෑමෝම දුක් විඳින්නේ දුක් විඳීමට වග කියන්න ඕන කවුද? ඔබමයි. ඔබේ හිතමයි. ඇයි ඔබේ හිත තමයි ඔබට ওই සියලු ලෝකම අවලා තියෙන්නේ. ඇයි බුදුහාමුදුරුවෝ මේකට අවුරුදු 7ක්ම ඉල්ලුවේ? ඔබ මවපු මැවිල්ලේ චිත්‍ර සෑහෙන්න මේ පොළොවේ වැලි කැට ගන්න තියෙන ඉපදුනාට පස්සේ මේ දක්වා මවපුවා. ඒවා අත්තරින් අර පරණේව මතකයන් උඩට එනවා. පරණ ලෝක උඩට ඒවා අත්තරින් ඔක්කොම හිත හිස් වෙලා ගිහිල්ලා නිරුද්ධ වෙලා මොකද්ද වෙන්නේ? රහත් වෙන්න අවුරුදු 7ක් විතර යනවා. හැබැයි සුපිරි ප්‍රඥාවන්තයෙක් ආවොත් සුපිරි ප්‍රඥාවන්තයෙක් කියන්නේ කවුද? ඔහු අල්ල ගන්නව ටෙක්නික් එක නිදහස් වෙන. ඒ කියන්නේ මෙහෙම අත්හැරියන හරි. ඔහු එන හැමදේම කෙලිම දින 7ෙන් මොකද කරන්නේ? දින 7ෙම එක දිගට අත්හැරලා දානවා. අත්හැරියට පස්සේ දින 7ෙම ඔක්කොම ඉවර වෙලා ඔහු රහතන් වහන්සේ නමක් බවට හෝ අනාගාමී බවට පත් වෙනවා. දැන් ඔබටත් මම මේ නිදහස් වීමේ මාර්ගය කිව්වා. සිතවිලි අත්හරින විදිය කිව්වා. සිතවිලි මැවෙන විදිය කිව්වා. එතකොට ඒක ආස්වාදයේ විඳින දැන් ආස්වාදයේ විඳින විදියත් හොඳට විඳින්න. හොඳට විඳිනකොට තමයි හොඳට කට්ට තේරෙන්නේ. දැන් මේක අහලා නිදහස් වෙන්න යන්නේ නැත්තම් මොකද්ද ඔබ කරන්න ඕන? මේක අහලා නිදහස් වෙන්න නැත්තම් කරන්නේ ගෙවල් 10ක් විතර හදන්න. 10ක් විතර බඳින්න. එතකොට මොකද වෙන්නේ? කෑම එක හෝටලකින් කනවා නම් දෙකකින් තුනකින් කන්න. එතකොට මොකද වැඩි කාලයක් යන කලින් මම මේ ආස්වාදයේ කිව්ව ආදීනිය ඔබට වැටහෙන්න පුළුවන් නේ ගන්න. එක බඩට ওই කන්න ඕන ඒ ගානට කන්න එපා. එතකොට මොකද වෙන්නේ? හොඳට කන්න. මම මේ ගොඩක් ආස කරන්නේ කාපන් කියලා කවන්න. බෑ කිව්වත් කවන්න. එතකොට තේරෙනවා. බෑ කිව්වත් කවන්න. එතකොට මම අහන්නේ මේ පින්නතුනේ මේ බුදුරජාණන් වහන්සේ හැමතැනම දේශනා කරන මොක්ඛන්ති මාර බන්ධනා කියන වචනය. මොකද්ද දේශනා කරන්නේ? මොක්ඛන්ති මාර බන්ධනේ නිදහස් වෙන්නලු. මොකද්ද එහෙනම් මාර බන්ධනේ? කුමද්ද මාර බන්ධනේ? අන්න අර අරමුණක් කරා ලෝකයන්ම වල ඒකේ ආස්වාදෙ විඳින්නේ අනේක තමයි මාර. මම වලට කතාවක් කියන්නම් පින්නතුනි. ඒක දිනෝ මෙන්න මෙහෙම කතාවක්. මොකද්ද? එක්තරා පොඩි ආමුදුරු නමක් හිටියා. එයා සිවුරම් මහනවා. මොකද්ද මහන්නේ? සිවුරම් මහනවා. සිවුරම් මහන්නේ ලොකු ආමුදුරුන්ට. මොකද ඒ පොඩි ආමුදුරු හිතුවා මගේ ලොකු ආමුදුරු රහතන් වහන්සේ නමක්. කවුද? ඉතින් මහල සති ගාණක් ගෙනහිලා පූජා කරා. අනේ ස්වාමීනි පිළිගන්න ඔබ වහන්සේ මගේ ලොකු ආමුදුරු සිවුර වීසි කළා දැම්මා. පොඩි ආමුදුරු කල්පනා කරා මූ රහතෙක් නෙවෙයි. මූ රහතෙක් වෙන්න බෑ. බඹ සති ගානක් තිස්සේ විසි කරපු කිසිම හිතක් පපුවක් නැතුව විසි කරා. දැන් හිතුවා මම යනවා සිවුරු වල ගෙදර. මම පැවිදි වෙන්නේ රහතන් වහන්සේලා ගාව විතරයි. මම මේ වගේ බොරු රහත්තු ගාව පැවිදි වෙන්නේ නෑ කියලා දැන් ගෙදර යන්න හිතනකොට ලොකු ආමුදුරු කිව්වා පොඩි නම ගහනවා මට පවන් ටිකක්. ගහනවා මට පවන් ටිකක්. දැන් මොකද වෙන්නේ? කොහොම හරි දැන් පොඩිනේ කිව්ව ගමන් පැනලා යන්න බෑනේ. රැට පැනලා යන්න ග්ලීම් එක ගහන ගමන් පවන් ගහනවා. මොකද කරන්නේ? දැන් ලොකු ආමුදුරු පුටේ වාඩිලා පොඩි ආමුදුරු පවන් ගහනවා. ගහනකොට හිතනවා මම ගෙදර යනවා. මේ වගේ ගොන්නුත් එක්ක ඉඳලා පැවිදි වෙලා වැඩක් නැහැ. මම ඊට වඩා හොඳයි ගොනෙක් ගන්නවා ගෙදර කියලා. මොකෙන්ද ගන්නෙ? ගොනෙක්. මම උට තනකොළ කපලා දීලා ඕක රැක ගන්නවා. ඊට පස්සේ මම මූව අරගෙන නිකං කාකා දිදී බෑනේ. මම කරත්තයක් හදා ගන්නවා. මොකද්ද හදාගන්නේ? කරත්තයක්. දැන් කරත්තෙත් හදා ගන්න. ඊට පස්සේ ඒක හරි නෑනේ. මූ පවුනේ මූට එපයා එකක් කරලා දෙන්න ඕන. ගේනල්ලා දෙනවා කවුද? එළ දෙනා. කර කියන්නේ මේ කවුද? එළ දෙනාක් ගෙනත් දෙනවා. එළ දෙනාක් ගෙනත් දුන්නාට පස්සේ මූ අනිවාර්යයෙන් පැටව හදනවා. මං ඊට පස්සේ මුගෙන් කිරි දෝල එකෙන් හම්බ කරගන්න. මට මේ කරත්තේ හදන වැඩයි, ගොන්නු බඳින වැඩයි, කිරි දෝන වැඩ ඔක්කොම කරන්න බෑනේ. මම ගේනවා එතනේ. කවුද ගේන්නේ? එතනේ. ඊට පස්සේ මම එතන ගෙදර තනියෙන් දාලා යන්න බෑනේ. හදනවා දරුවෙක්. කවුද හදන්නේ? දරුවෙක් හදනවා. ඊට පස්සේ මේ දරුවා හදනකොට අපේ ලොකු ආමතුරු ටිකක් වයසට ගිහිල්ලා කොහොම වුණා මම පැවිදිලා කාලා බීපු තැනනේ. එතනට කියන්න ඕන දරුවා ලෑස්ත කරගනින් ලොකු ආමතුරු ගාවට යන්න. ඒකේ අපේ චාරිත්‍රය. දැන් අර කරත්තේ හදාගත්ත කරත්තේ මොකද්ද වෙන්නේ? මං එතනවත් තියාගෙන කෝටුවෙන් දක්ක පන්සලට යනවා. ගිහිල්ලා කියනවා අපේ ලොකු ආමතුරුන්ට වඳිනවා.
කරත්තෙන් බහින්න ගිහිල්ලා දරුවා වැටෙනවා මම ගහනවා හරක්කට ගහන කෝට්ටෙන් ඒකිව වටාපතෙන් ටාන් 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 ගාලා කොහොමදට ගහගෙන දැන් මොකද අන්න ඒකට තමයි කියන්නේ මොකද්ද මාර බන්ධනේ දැන් අන්න මාර බන්ධනේ කියන්නේ දැන් හිත හැදුවද නැද්ද දැන් අද කාලේ විදිහට නිව් වර්ෂන් එක මොකද්ද මම ගන්නවා වාහනයක් දැන් කරත්ත නැහැනේ මේ කාලේ තියෙන මොකද්ද වෙහිකල් එක මං ඊට පස්සේ ගන්නවා ඒක අපේ අම්මවත් පිරිත් කියන්නේ එකගෙන යනවා එහෙම එකගෙන යනවා ගෑනු කෙනෙක් ගන්නවා දරුවෙක් හදනවා ඊට පස්සේ රස්සාවට යනවා දරුවා වැටෙව්වොත් මොකද වට්ටෝරේ විභාගයෙන් ෆේල් වුණොත් මොකද වෙන්නේ ඉවරයි බන් දෙනවා ඒකිට නැති වෙලාවම යන්න එතකොට මොකද වෙන්නේ අද පැවිදි වෙච්ච නැති නිසා ගහන්න කවුරු නැහැ බිත්තියකට තමයි ගහන්න වෙන්නේ අන්න ඒකට කියන්නේ මොකද්ද අන්න අපේ හිතේ අන්න අර යන දෙයට තමයි මාර බන්ධනය කියලා කියන්නේ. ඉතින් බුදුහාමුදුරු කියන මොක්කාන්ති මාර අන්න ඒකෙන් නිදහස් වෙන්නලු. එතකොට කොහොමද නිදහස් වෙන්නේ? මාර බන්ධනේ හට ගන්නකොට මේ දිහා බලන් ඉඳලා ඒක අත්හැරලා දානවා. දැන් මොකෝ වෙන්නේ? නිදහස්ද නැද්ද? නිදහස් අන්න ඒක. දැන් ඔබ පුංචි කාලේ ඉඳලා බලන්න. අපි පොඩි කාලේ ඉඳලා ඔහොම මාර බන්ධනේ හැදුවද නැද්ද? තාමත් හදනවා. තාමත් හදලා ඉවරයා. අපි ඔහොම මොකක් හරි මවාගෙන ඕ කට්ට කාගෙන යනවා. ගිහිල්ලා ඒක ඉවර ඒ බන්ධන ඉවරුණාම තා බන්ධනය හදා ගන්න. ඒ බන්ධන ඉවරුණාම තා බන්ධනය ඒ බන්ධන ඉවරුණාම තා බන්ධනය තාව දැන් තාමත් ඔබ මේ ජීවිතේ මෙතෙන්ට 40ක් පැනලා 50ක් පැනලා 60ක් පැනලා 30ක් පැනලා ඇවිල්ලා ආස්වාදයේ පස්සේ ගිහිල්ලා මාර බන්ධන හදා දැවිලා තාමත් ඔබට මාර බැමි වලින් ගැලවෙන්න ආසාවක් නැහැ. දැන් එතකොට තේරෙනවා දැන් ඔබ හිත ඔබේ නම් මොකද වෙන්න ඕන ඔබට ඕන විදියට පවතින්න ඕන. දැන් හිතට අරමුණක් ආවට පස්සේ ඕම හඹාගෙන යනවා නම් එතන ඔබට අයිතිය නැහැ. දැන් ඔබ කැමති දුක් විඳින්නද සැප විඳින්නද? දුක් සැප විඳින්න. කවුරුම් මිනිස්සු කැමති නැහැනේ දුක් විඳින්න. කවුරුත් කැමති මොකටද? එතකොට ඔබ සැප විඳින්න කියලා හිත හරහා හදාගෙන යන්නේ වැඩිපුර විඳින්නේ සැපද දුකද? එහෙනම් ඔබ සැප විඳින්න කැමති නම් ඔබේ හිතයි ඔබට දුක ගේන්නේ. ඔබට පරිපාලනය කරගන්න බැරි විදිහට මේ හිතේ මොකක් හරි කවුරු හරි ඉන්නවා. එයාට තමයි කියන්නේ කවුද? මාරයා. එයාට කියන්නේ කවුද? ඔබට මට පාලනය කරගන්න බැරි විදිහට බලවේගයක් තියෙනවා මේ හිතේ අපි දුකටපත් කරන. එයා තමයි කවුද? මාර. ඔන්න ඔය විදිහට සිතුවිලි හද යන විදිහ තමයි මාර වෙන මුකුත් නෙවෙයි. ඒක තමයි මාර. දැන් ඔබ මම කැමති සතුටෙන් ඉන්න. ඔබ මම කැමති නිදහස් වෙන්න. එහෙම තියෙද්දි අපිට අරමුණු ආවට පස්සේ මේ කොච්චර බණ ඇහුවත් හැදි යනවද නැද්ද? බණ ඇහුවත් බණ කිව්වා මෙහෙම හැදෙනවා. ඒතර අපි තේරුම් ගන්නවා මම කැමතියි සැප විඳින්න. මේ විදිහට හදා යනවනම් මට මගේ හිතේ පාලන බලය මගෙන් එහාට ගත්තු කෙනෙක් ඉන්නවා. ඔබේ හිතේ පාලන බලය කවුරු හරි නතු කරගෙන තියෙනවා. එහෙනම් මොකද දැන් ඔබට කරන්න තියෙන්නේ? අයිත් ඒ පාලන ඔබේ රිමෝට් එක ඔබම ගන්න. ඔබේ රිමෝට් එක ඔබම ගන්න වැඩේ මොකද්ද? මාර බන්ධනේ කඩන්නේ කොහොමද? හිතේ හදනකොටම අත්තරලා අන්න ඒකට බුදුරජාණන් වහන්සේ කියනවා මොකද්ද? නිස්සරණේ. මොකද්ද කියන්නේ? හැබැයි ඔබ මෙහෙම හිතන්න එපා. පින් කොල්ල කරනවා මේකෙන් එතර වෙන්න බෑ. හැබැයි පින හොඳයි. පින හොඳයි පවට සාපේක්ෂව. දැන් ගොඩාක් පව් කරොත් කොහෙද උපදින්නේ? නිරය, പ്രേත ලෝක වල උපදිනවා. ඉතින් අසූචි කන්න වෙනවා, ගින්දර කන්න වෙනවා, බොන්න වෙනවා ඔය තමයි. හොඳ ගොඩාක් පින් කරොත් කොහෙද උපදින්නේ? දිව්‍ය ලෝක, මනුස්ස ලෝක වල උපදිනවා. ඉතින් බලන්න ඕනේ ඔය ඔක්කොගෙම තියෙන්නේ මොකද්ද? දුක විතරක් නෙවෙයි. මොකක්ද තව තියෙන්නේ? එකම මොකද්ද? එකම ෆ්‍රේම් එක. අරහේ උඩ මල් කනකොට මෙහි පස් කනවා. මෙහි පස් කනකොට අරහේ ගින්දර කනවා. එච්චරයි. බලයි යනකොට එකම රාමුවක්. අර ගින්දරට වඩා මල් හොඳ එක විතරයි. ගින්දරට වඩා මල් හොඳයිනේ. ගින්දරට වඩා පස් හොඳයිනේ. පස් කන එක හොඳයිනේ ගින්දර කනවට වඩා. නේ? බලයි යනකොට මොකද? එකම ෆ්‍රේම් එකක්. එකම ස්ට්‍රක්චර් එකක්. ඕකේ තමයි යන්නේ. ඔබේ එතකොට සංසාරය කියන්නේ මේ අමුතු දෙයක් නෙවෙයි. හිතට මෙහෙම අරමුණක් කියලා යන්නේ. එතකොට ඔබ මෙහෙම ඔහොම ජීවත් වෙලා යනකොට ඔබට අන්තිම හිතේ ඔබට චේතනාවක් නැහැ. අන්තිම හිතේ කිසිම ක්‍රියාවක් නැහැ. අන්තිම හිතේ ක්‍රියාවක් නැතුනොත් මොකෝ වෙන්නේ? අයි සිත හැදෙන්නේ. සිත හැදෙන්න නම් වර්තමානයේ උපදින හිතට චේතනාවක් තියෙන්න ඕන. ඒ චේතනාව ප්‍රබල වුණොත් තමයි මොකද වෙන්නේ? දිගින් දිගට සිතුවිලි පස්සේ හඹන්නේ. ඒ හැඹීම තුල තමයි සංසාරය හැදෙන්නේ. ඒ හැදීම තුල තමයි ආස්වාදයේ ආදීනවය ආස්වාදයේ ටිකයි ආදීනවය
බහු ආදීනවය කියලා බුදුහාමුදුරුවෝ මොන ආදීනවද? බහු ආදීනවය පින්නතුනි. බහු ආදීනවය. එතකොට පින්නතුනි අන්න ඒක තමයි නිස්සරණය ලබන්නේ. දැන් හරිනේ. දැන් මේ පින්නතුන්ට එක පැත්තකින් නිස්සරණය කරා යන්න බැරි මොකද දන්නවද? ඔබ හොඳට ආස්වාදයේ විඳලා නැහැ. පැණි චුට්ට චුට්ට ලෙවකාරා බෝතලේ වහනවා. හොඳට විඳින්න ගියා නම් විඳින්න ගිය හැමෝම ඇන ගන්නවා. හොඳට විඳින්න ගියා නම් මොකද වෙන්නේ? අපේ මහබෝසතාණන් වහන්සේට තේරුණා අවුරුදු 29 දී වැඩේ හරියටම හරි. ඒ ලස්ස හයක් එක විඳින්න ගියාම කොච්චර දුකද? හරියටම හරි කියලා තමයි අත්තර දාලා ගියේ. ඒක සාරිපුත්ත මහ රහතන් වහන්සේ බලන්න. අන්තිමට එයා උපතිස්ස කෝලිත දෙන්න ගියා ගිරාජ්‍ය සමාජය කියලා නයිට් ක්ලබ් එකකට. ඒ කියන්නේ එකල තිවිච්ච උත්සවයක්. ඒකට අද කැල් කියන නයිට් ක්ලබ් එක. දිගටම ගියා. ගිහිල්ලා දෙන්න කතා වුණා බං මේ දිගටම ආවත් දැන් රැට නිින්දක් නැහැ, කන්න නැහැ, උදේට නැහැ මේම කියලා මේක ඇති වැඩා. මේ රංගපෑවට කිසිම වැඩා. දැන් ඔබ නයිට් ක්ලබ් ඕක ගැන ලොකුවට හිතන්නේ ඕකට යන්න එක දිගට මාසයක් දින 30. මොකද වෙන්නේ? එපා වෙනවා. හැබැයි එකක් ගිහිලායි සතියට එකක් යන්න එපා. එක දිගට ඩේලි දින 30ක් දින 30ක් ගිහලා එපා වුණ නැත්නම් මං කියන්නේ 365න් ඵලයල්ලා. එතකොට එපා වෙනවා. සමහර අයට 30ට එපා වෙන්නේ නැහැ. එතකොට 60ක් යන්න ඕනේ. 60ට එපා වෙන්නේ නැහැ. 90ක් යන්න ඕනේ. අනකොට තේරෙනවා මම මේ ආස්වාදයේ විඳින ගිහිලා මොකද්ද? එයි දැන් මේ පිටුතර ආදීවිනේ ගොඩක් තේරෙනවා. හරියට තේරෙන්නේ නැත්තේ මොකෝ? ඔබ හරියට කණ එක කන්නේත් නැහැ සතුටට. ටිකක් කාලා තියෙන වහ ගන්නෝ. හෙට කන්නම්කෝ. එහෙම යන්නේ මේ ගමන. මේ ලෝකේ බලන්න දැන් පටාචාරා බලන්න පටාචාරාගේ ජීවිතය අර. ඇයි හිතුවා හොඳ පොසත් ගෙදරක හිටියේ. ගෙදර වැඩකාරයත් එක්ක පැනලා ගියා. පැනලා ගිහලා නිකා හිටියේ නෑනේ. ඔබ වගේ එක දරුවෙක් නෙමෙයි හැදුවේ. 3 දෙනෙක්ම හැදුවා. මාස අවුරුද්දක් දෙකක් යනකොට හැදුවා. හදලා මොකද උනේ? අම්මා තාත්තා බලන්න එනකොට මොකෝ වෙන්නේ? එක දරුවෙක් ගියා. දැන් ඔබට එක දරුවයි නම් ඉන්නේ ඔබට තියෙන ආදීනවේ අඩුයි. මං කියන්නේ අඩුයි. ඉන්න ඕන 10ක් විතර. එතකොට තේරෙනවා මේ කියන ධර්මය හොඳටම. දැන් ඔබ අර පැණි ටික කනවා වගේ එක දරුවෙක් ඇදුවම ඔක ටිකයි තේරෙන්නේ. දැන් බලන්න එක දරුවෙක්ට දුක මෙච්චර නම් දරුවෝ 10කට කොහොමද වෙන්නේ? එහෙනම් එක අතකට මේ බුදුරජාණන් වහන්සේ කාලේ බලන්න විසාකා දරුවෝ 20යි. ඇයට හොඳටම තේරෙන්නේ නැති. අනාථ පිණ්ඩික සිටුතුමාට 7යි. එතකොට කාටද වේලුකණ්ඨගේ නන්ද මාතාවට 32යි. ඒගොල්ලෝ අනාගාමී වෙලානේ නතර වුණේ. ඇයි? හොඳට ආස්වාදේ වින්දා හොඳට ආදීනවේ දැනුණා. ඒ නිසා නිස්සරණේ හොයාගෙන ගියා. දැන් අපි මේ කොච්චර බණ කිව්වත් ආස්වාදයේ කවුරු හරි විඳලා නැහැ. එයාට මේක තේරෙන්නේ එයාට හිතන අරකේ තාම මොනවා හරි දෙයක් ඇති බා. එහෙම හිතනවද නැද්ද? හිතෙනවා. මේකේ තාම මොනවා හරිම දෙයක් ඇති. දැන් සුද්ධෝ එනෝනේ සුද්ධෝ. හොඳට එන්නේ කරන්න උන් ආපු ගමන් මොකද වෙන්නේ? මෙහෙ මේ ධර්මය හිච්ච ගමන් උන් කියන මට යට යන්න බෑ පැවිදි වෙන්න ඕනේ කියලා. දැන් ඔබට මේ ඇහෙන පැවිදි වෙන්න ඕනද? නෑ. ඇයි? ඔබ හොඳට විඳවලා නැහැ. කියන ආස්වාදයේ පස්සේ ගිහිල්ලා හරියට ආදීනවේ හොඳට පපුවට දැනෙන්නේ. ඒ නිසා ඔබට නිස්සරණයක් ඕනේ නැහැ. චුට්ට ආස්වාදයේ පස්සේ යන්න ඕන. චුට්ට දුක් විඳින්න ඕන. මං කියන්නේ තේරුණේ? ඒක තමයි වෙච්ච දේ. ඔය හාමුදුරුවන්ටත් වෙච්ච දේ ඒකයි. ඒගොල්ලෝ පොඩි කාලේ පැවිදි කරලා ඕනම් පිරිවෙන් යනකොටම යවන්න ඕන බැඳලා වරෙන් 10ක් විතර කියලා. අන්න අයිතාව ජීවිතේට සිවුරු වරලා යන්නේ. ජීවිතේට යන්නේ. ඇයි යන්නේ? දැන් බලන්න අවුරුදු 40 පැනලා කවුරු හරි පැවිදුනොත් සිවුරු වරින්න යන්නේ. සම්භාවිතාව 99 100%යි යනවන. ලෙඩක් දුකක් නිසා. 99%ක්ම යන්නේ. ඇයි යන්නේ නැත්තේ? ආදීනේ හොඳට තේරෙනවා. අර වැඩපල කරන්න ගිහලා රස්සාවල් කරන්න ගිහිල්ලා දුක් විඳින්න ගිහිල්ලා අර නිදහස හොඳටම තේරෙනවා. පුදුම නිදහස. රජවරු පැවිදුණානේ බුදුහාමුදුරුවෝ කාලේ. රජ කෙනෙක් පැවිදිලා අහෝ සුගං කියනවා. ඔව් කියනකොට අනිත් ආමුදුරෝ ගිහලා කේලමකෝ බුදුහාමුදුරුවෝ. මෙන්න මෙයාට රජකම මතක් වෙලා බිසෝරු මතක් වෙලා බුදුහාමුදුරුවෝ අහෝ සුගං කියන තනියෙන්. මොකද කියන්නේ? අහෝ සුගං මට හිතෙන්නේ බුදුහාමුදුරුවෝ අයිත් මෙයාට ගිහලා ඡන්ද ඉල්ලන්න වෙන්නේ නැති. අත්තරලා දාවට ආවට අත්තර දාලා ආවට අත්තරලා නැහැ. බුදුහාමුදුරනේ මෙයා සිවුරු වරලා උපදේශයක් දෙන්න. මොකද්ද දෙන්නේ? ඉතින් කතා කරා අර හාමුදුරන්ට ගිහිල්ලා එන කතා කරන් එනවලා. දැන් කතා කරා. දැන් අර හාමුදුරුවෝ ආවා. කවුද රජතුමා වෙලා පැවිදි වෙලා දැන් අර කෙස් බාලා පිණ්ඩ පාත යන හාමුදුරුවෝ.
ඇවිල්ලා කිව්වා මෙන්න ඔබ වහන්සේට කම්ප්ලේන්ට්. බුදුහාමුදුරුවන්ගේ හැටි එහෙම. බුදුහාමුදුරුවෝ දන්න ප්‍රශ්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ ප්‍රශ්නේ විසඳනවා. විසඳන්නේ දෙපැත්තම අරගෙන මුණට මුණ තියලා අහනවා. දැන් ඔබ කියන්නේ පැමිණිල්ල මොහොත විරුද්ධව තියෙන මොකද්ද? බුදුහාමුදුරුවෝ අපිට පැමිණිල්ලක් නැහැ. බුදුහාමුදුරුවෝ අපි ආවේ මෙහා ගලව ගන්න. මෙහා අර රජකම් කරපුවා මතක් වෙලා, සිටුකම් කරපුවා මතක් වෙලා, මේ ඒ භාර්යාව මතක් වෙලා, ඒ පරිපාලනය මතක් වෙලා, ඒ බලය මතක් වෙලා මෙයා හොසුකම් කිය මං අපි හිතන්නේ බුදුහාමුදුරුවෝ මෙයා සිවුරු ඇරලා අපිට මෙයා එතෙන්ට ගිහිල්ලා වැටෙන දුක බලාගෙන ඉන්න බැරුව තමයි අපි බුදුහාමුදුරුවන්ට කිව්වේ. බුදුරජාණන් වහන්සේ අහන මේ කියන කතාව ඇත්ත බුදුහාමුදුරුවෝ මං අහෝසුකම් කියලා කියවා. ඒ අයි ගෙදර යන්න නෙවෙයි. අයි රජකම් කරන්න යන්න, අයි බඳින්න යන්න නෙවෙයි. අම්මෝ මං ඒ කාලේ විඳපු දුක මොකක්ද? දැන් මේ විඳින සැප මොකක්ද කියලා අහෝසුකම් කියලා කිව්වේ. ඒ කියන්නේ අයි රජතුමාට එහෙම හිතුනේ. රජතුමා හොඳට විඳින්න ගිහිල්ලා හොඳට විඳවලා තියෙනවා. දැන් බලන්න ওই දේශපාලඥයෝ අරන් බලන්න පෙන්නතොට. දැන් බලන්න. දැන් ওই ඡන්දේ දිනන්න යනවා. ඕකෙන් එන්නේ 225යිනේ. දැන් 15000ක්ද කොහෙද 1500ක්ද 15000ක්ද ඉල්ලනවා. දැන් ඕකෙන් හොඳටම කෝටි ගණන් සමහර අය වියදම් කරනවා. පමණක් ඇවුන් කපටිනේ. උන් ඡන්දෙට ඉල්ලුවත් වියදම් කරලා ඒක විඳවන්නේ නැහැ. උන් බාට පැත්තකට. ඕකෙන් ඔතන දැන් ওই 225න් ගත්තට පස්සේ තව 500ක් විතර කෝටියකට වඩා වියදම් කරනවා. තව අය කෝටි 10කට වඩා වියදම් කරනවා. ඒතකොට 200 500යි අර 225යි 725යි. ඒ ජාතික ලයිස්තුවට 25ක් ගියාම උන් වැඩිය මැරෙන්නේ නැහැ. හරිද? 200ක් විතර 700යි. මේ කට්ටිය ගෙවල් උගස් තියලා ඉඩම් උගස් තියලා දැන් කරනවා. කළා මොකෝ වෙන්නේ? දැන් අනිද්ද ප්‍රතිඵල එනකොට මොකෝ වෙන්නේ? 200කට හිතනවා හරි ගසා ගන්න පුළුවන් අවුලක් නැහැ මොන හරි කරගන්න පුළුවන්. හරිද? ඊටු 500ට මොකෝ වෙන්නේ? ඊටු 500 පස් නොකා පස් කනවා. ඊට පස්සේ ලෝන්ස් ගෙවා ගන්න විදියක් නැහැ. යාළුවන්ට මුණ දෙන්න විදියක් නැහැ. බිරිඳටත් දැන් කර කියා ගන්න දෙයක් නැහැ. දැන් මොකෝ අන්තිමට වෙන්නේ? අර ටීවී එක ඇඩ් එකක් දානකොට තප්පර 3ට දන්නවද ගාන? ලක්ෂ 2කමාරයි තප්පර 3ට ඔය ලයිව් ඇට් 8 වගේ ටයිම් එක. කොහමද දාන දෙමිල්ල? සමහර മന്ത്രിවරු වියදම් කරලා තියෙනවා ලක්ෂ 1500ක්. يعني කෝටි 15කට වඩා වැඩි. ඒ ඔබට ආදරයට එන්නේ බලන් ඉන්න. එදා ඔය ටෝටල් එක එකතු කරොත් බිලියන ගාන පන්නන ඔය ඔක්කොම. ඔය ඔක්කොම ආදරේ නම් ඉතින් ඔක කියලා දුප්පත් එක ගමක් හදලා දෙන්න පුළුවන්. උඹලා ගිහින් කැමති නම් අපි පත් කරපළ කියලා. එහෙම නැහැ. උතන ඒ ඔය තියෙන්නේ මොකද? අපි වුණත් එහෙම අපි ඔතෙන්ට ගියත් අපි යන්නේ අනිත් අයට ආදරයට. අපි ආදරේ අපි හදනට මනෝ චිත්‍රයට. දැන් ඒගොල්ලෝ හදනෝ හරන අපිට දැන් മന്ത്രി වෙන්න පුළුවන්, අපිට බලය එනවා, අපිට ලයිට් ගහගෙන යන්න පුළුවන්. අපිට සමහර අය එන්නේ ඔතෙන්ට මොකද ඇත්තටම සල්ලි හම්බ කරන්නේ නෙමෙයි. ඒගොල්ලෝ මනෝ චිත්‍රය වුණ මොකද? බලය, පෞරුෂය, එතනින් ගියාම තත්වය ඉතින් විඳවනවා. අර හදාගත්ත නම්බුවක් නැත්නම් ඒකත් කනෝ එතෙන්ට ආවට පස්සේ අනිත් අය එකතු වෙනවා. සමහර මිනිස්සුන් උතන හොරකම් කරන්නේ නැහැ. මේ මිනිස්සුන්ට එහෙම හොරකම් කරන්න සල්ලි වල අවශ්‍යතාවය මේ මිනිස්සු ලස්ස ගණන් වියදම් කරන්නේ අර බලය, තත්වය වැඩක් කරයි කියලා කියන්න ඕනකම ඕව තියාගන්න. ඔතන ওই 225 එහෙම 20ක් විතර ඉන්නවා. අනිත් අය උනා හොරු ඉතින්. ගෙම දෙන්නම තමයි එන්නේ. එතකොට මොකද්ද වෙන්නේ පින්නතනේ? අන්න ඒ ඔක්කොම අන්තිමට හැමෝම දුක් විඳිනවා. මේතන ඇවිල්ලා 225 මේගොල්ලෝ මිනිස්සු බානිනවා, අවලාද කියනවා, පොල් ගහනවා මේගොල්ලොන්ට මොකද වෙන්නේ? එතනින් මේගොල්ලෝ විඳවනවා. ඊට පස්සේ හොරව් කියනවා, මංගොල්ලකාරය කියනවා විඳවනවා. පරාද වෙන 500ට මොකෝ වෙන්නේ? විඳවනවා. ඇයි එහෙම විඳෙව්වේ? අරමුණක් ආවා, ඒ ආස්වාදයේ පස්සේ ගියා. දැන් අර බහුආදීනවය අන්න එහෙම විඳවන മന്ത്രി කෙනෙක් කියනවා ටක් ගාලා මේ DVD එක ගෙනහිලා දෙන්න. බලපන්. ඔහු සුදුසුයි. ඔහු මේක අහන්න ඇයි සුදුසු? ඔහුට ආස්වාදයක් තේරෙනවා ආදීනවයත්. ඔහු ඊළඟ දවසේ මා හොයාගෙන එනවා. ඊතර ආවට පස්සේ මම උගේ ඉතුරු ටිකත් ගලවනවා චෛත්‍ය හදාගන්න. අන්න ඒක තමයි කියන්නේ. දැන් අන්න ඒ වගේ පිනුද අර ආස්වාදයක් පස්සේ යන මිනිස්සෙට තමයි මොකද්ද මේ ආදීනවය දැනෙන්නේ. මේ ටෙන්ෂන් එක දැනෙන්නේ. මේ මානසික ආතතිය දැනෙන්නේ. මේ මානසික අවපීඩනය දැනෙන්නේ. ඒ නිසා බුදුහාමුදුරුවෝ කවදාත් ආස්වාදයට යන්න එපයි කියලා කියන්නේ කියලා හෙම්බත් වෙලා එනකොට බුදුහාමුදුරුවෝ එතෙන්ට යනවා. ඒ තාක්කල් බලාගෙන ඉන්නවා. ඉස්සෙල්ලා මොකෝ කරන්නේ? කල්ලා හෙම්බත් වෙන තැන බලනවා. බලලා එතෙන්ට ගානට යනවා. ඒකනේ අර සෝබිත හාමුදුරුවෝ කියන්නේ තැටිය රත් වෙච්ච වෙලාවේ තමයි රොටි පුච්චන අන්න බුදුහාමුදුරුවෝ නියමයට කරන්නේ ඒක. ඔය මෛත්‍රී පාලනට ඒක කරන්න බෑ. බුදුහාමුදුරුවෝ මොකද හරියටම දැන් දරුවෙක් අවුරුදු ගාණක් මහන්සියලා හදනවා.
හදලා දරුව පැනලා ගියපු ගමන් බුදුහාමුදුරුවෝ යනවා. එතකොට දරුවෙක් හදලා මැරෙනවා. ඔය බලන්න ඔය සූත්‍ර අරගෙන මැරිච්ච ගමන් බුදුහාමුදුරුවෝ යනවා. නේ? දැන් එකක් තියුණා. එතන හරි හොඳ සුත්තනිපාතේ තියෙන මේ අවස්ථාව. බුදුරජාණන් එක බ්‍රාහ්මණයේ පුතේට දැඩි ලෙසම ආදරය කරා. ආදරය කළා ඒ පුතා හොඳට හැදුවා. හොඳට සිප් සතර දුන්නා. ඒ පුතා රැකියාවට ගියා. මොකටද ගියේ? රැකියාවට ගියා. රැකියාවට ගියාට පස්සේ මොකද වුනේ? ඊ රැකියාවට යන අතරේ හොරු කණ්ඩායම මේ දරුවගේ අර ගෙනියන්නද රැකියාවට යන මොනවා හරි සල්ලි ටිකක් අරන් යනවනේ. මෙයා මරලා මොකද වෙන්නේ? පුච්චල අලු ගෙනත් දුන්න මෙන්න උඹේ පුතාගේ අලු කියලා හොරු මොකද වෙන්නේ? ගෙදරින් ගෙනල්ලා තිව්වා. දැන් අර තාත්තට මොකෝ උනේ? විඳව ගන්න අවුරුදු 3ක් තිස්සේ සෝම් පිට්ටනිය වලින් සෝම් පිට්ටන වලට ගියා දුක දරා ගන්න බැහැ. අවුරුදු කීයක් තියේ? 3ක් තිස්සේ. ඊට පස්සේ මොකද උනේ? දැන් මේ තාත්තා මොකද වෙන්නේ දුක් වුණා. අන්න ඊට පස්සේ බුදුහාමුදුරු ගිහිල්ලා ඇහුවා. ඔව් මොකෝ අලු ටිකක් තියාගෙන යන්නේ? මගේ එකම පුතා මැරුණා. මගේ එකම පුතා මේක තියෙන මහායාන ධර්මයේ කතාවක් මේක හොඳේ. මේ සමහර මේ තේරවාද ධර්මයේ මේ කතාව නැහැ. ඒවත් තියෙන මේ කාලේ තමයි. එතකොට මැරුණා. එකම මගේ පුතා මැරුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ මොකද වුනේ? බුදුරජාණන් වහන්සේ ගිහිල්ලා පැහැදිලි කරලා දුන්නා. දැන් බ්‍රාහ්මණේ හිතන්න. ඔබට දරුවෙක් නැති කාලේ මේ වගේ දුකක් තිබුණද? නැහැ. දරුවෙක් ලැබුණු කාලේ සතුටක් තිබුණද? ඔව් බුදුහාමුදුරනේ ලොකුම සතුට ඒක තමයි. ඊට පස්සේ දැන් හිතන්න ඒ පුතා ඔබ පුතාගෙන කොච්චර බලාපොරොත්තු තියවද? එහෙමයි බුදුහාමුදුරනේ. දැන් ඒ පුතා මැරුණා. දැන් ඔබ අවුරුදු 3ක් තිස්සේ සෝනෙන් සෝනට යනවා. එහෙනම් දැන් ඔබ යමකට අරමුණට සතුටුලා විඳෙව්ව ඇති නේද බ්‍රාහ්මණය? ඇති බුදුහාමුදුරනේ. මට මේකෙන් එතර වෙන්න කියා දෙන්න. එහෙනම් බ්‍රාහ්මණය කියලා අර මොකද කරේ? අර බුදුහාමුදුරු මනෝලෝක හදලා ඒකට ආදරය කරන ඔබ සැබවින්ම පුතාට නෙවෙයි ආදරේ. ඒක ලස්සනට විස්තර කරා. විස්තර කළ ඉවරනකොට සෝතාපන්නයි. විස්තර කළ ඉවරනකොට ඒක බුදුහාමුදුරුගේ ආශ්චර්යය. ඒ වගේ තවත් ජපන් සෙන් කතාවක් තියෙනවා ඊට ආසන්න කතාවක්. හරිද? ඒක හරි ලස්සනයි. ඒ විඳවීම පිළිබඳව පුදුම ලස්සන කතාවක්. ඒකේ තාත්තා කෙනෙක් හා පුතෙක් අතර කතාවක්. ඒ පුතයි තාත්තයි හැදුනා. ඒ පුතයි තාත්තයි මොකද වුනේ? එකට ජීවත් වුණා. පුතා ජීවත් වෙන ගමන් ඒ ගෙදර තව යාළුවෙක් එක්ක තමයි හැන්දෑ භාගයේ ආවම සමාහට යාළුවොත් එක්ක ඇවිල්ලා නිදා ගන්න තාත්තත් එක්ක. ඊට පස්සේ මොකද වුනේ? මේ පුතා යාළුවා එක දවසක් රාත්‍රියේ ගියා. ඒ දෙන්න එකට තමයි ඉන්නේ. ගිහිල්ලා මොකද වුනේ? මේ දෙන්න ගියාට පස්සේ අර හොරු කණ්ඩායම විසින් රෑ එනකොට මොකද වෙන්නේ? අර එක දරුවෙක් අල්ලලා මැරුවා ඒ විදියට. මරලා ගේ ඉස්සරහා ගිනි තිව්වා. ගිනි තියනකොට දැන් අර ගිනි මැලේ අර පුච්චෙනව පේනවා. එතකොට මොකද වෙන්නේ? තර ගෙදර ඉන්න පුතා මොකද කරේ? තාත්තගේ පුතා පැනලා දිව්වා. දැන් හොරු කණ්ඩායම ගහලා මරනකොට ඉන්න බෑනේ. එයා පැනලා දිව්වා. සෑහෙන්න දිව්වා. දැන් අර තාත්තා හිතුවා මගේ පුතා තමයි මේ ගිනි තියලා මැරුවේ. ජපන් සෙන් කතාවේ තියෙන්නේ එහෙමයි. දැන් මොකද අර තාත්තට කලන්ත හැදිලා වැටුණා. කලන්ත හැදිලා 100 නැවත මිනිස්සු ඇවිල්ලා වතුර ගහනකොට අර ගෙදර ඉස්සරහා ගිනි මැලේ අලු ටික ඉතුරු වෙලා එයත් ඒ ටික පොට්ටනියකට දාගත්තා. එයත් ඒ අලු ටික පොට්ටනියකට දාගත්තා. දාගෙන ගේ දොර වහගෙන මොකද වෙන්නේ? කන්නේත් නැහැ, බොන්නේත් නැහැ, විඳවනවා. දැන් සතියකට විතර දවස් 7කට විතර පස්සේ මොකද වෙන්නේ? පුතා ඇවිල්ලා රෑ තට්ටු කරන තාත්තේ දොර අරින්න කියලා. තාත්තේ දොර අරින්න. හැබැයි තාත්තා නෙවෙයි දොර. ඇයි තාත්තා මොකද වෙන්නේ? තාත්තගේ හිතේ හැදිච්ච චිත්‍රය දැන් විනාශ වෙලා ඉවරයි කියලා අතුල විඳවනවා. ඈ දෙගොඩ හරියමකෝ තාත්තේ මම මැරුන්නේ නැහැ කෑ ගැවුවා. නමුත් අර තාත්තට මේ එළියෙන් කතා කරන එක අහගන්න සීයා. ඇයි දවස් 7ක් තිස්සේ කන්නේ නැතුව, බොන්නේ නැතුව මොකද වෙන්නේ? කන්නේ නැතුව, බොන්නේ නැතුව මෙයා දැන් අමාරුයි තේරුම. අන්තිමට කෑ ගහලා හිතුවා ඒ දරුවා මොකද කරේ? ගෙදර දාලා යන්න ගියා. ඒතකොට මේ කතාවෙන් අපිට ගම් වෙන સિદ્ધාන්තය තමයි. ඕක ජපන් සෙන් කතාවෙන් හරියට බලාගන්න. මට ඕන අර්ථය කියන්න විතරයි මම ඒක ගන්නෙ. මොකද්ද ඒකෙන් ගම් වෙන්නේ? සමහර ඒවට අපි දුක් විඳිනවා. ඇත්තටම දුක් විඳින්න ඕන සිද්ධියක් නෙවෙයි. නේ? දැන් ඇත්තටම තම පුතා මැරිලාද? නෑ. යහළුවයි මැරලා ගිනි තිව්වේ. හැබැයි තාත්තා හිතුවා මගේ පුතා තමයි මේ ගිනි ගත්තේ කියලා. එතකොට ඔහු විඳවන්නේ මොකක් නිසාද? ඇත්තටම ඉන්න පුතා විඳවනවා විඳවන්න බෑනේ. ඔහු ජීවතුන් අතරනේ. දැන් ඇත්තටම ඉන්න පුතා නිසා විඳවනවා නම් විඳවන්න විදියක් නෑනේ. ඔහු ජීවතුන් අතර. නමුත් ඔහු විඳවනවා. ඇයි විඳවන්නේ? හිතේ හදාගත්ත පුතා නිසා. අන්න ඒ කතාවෙන් ඔබට පැහැදිලි වෙනවා මිනිස්සු විඳවන්නේ ඇත්තටම ඉන්න දේවල් නිසා නොවන්නේ කුමක් නිසාද?
හිතේ හදාගන්න දේවල්. ඒතර හිතේ හදාගන්න දේවල් නිසා නම් මිනිස්සු දුක් විඳින්නේ. මොකෝ වෙන්නේ? මිනිස්සුන්ට නිදහස් වෙන්න තියෙන එළියෙන් නෙවෙයි. කොමකින්ද? හිතින්. ඒ නිසා බුදුහාමුදුරුවෝ මං දේශනා කරන ධර්මයේ මොන විමුක්තියක්ද? චේතෝ විමුක්තියක්. මොන විමුක්තියක්ද? මනසින් නිදහස් වෙනවා. එච්චරයි. මොකෙන්ද නිදහස් වෙන්නේ? මනසින්. මනසින් නිදහස් වෙනවා. කොහොමද මනසින් නිදහස් වෙන්නේ? අන්නේ හිතේ හැදෙන චිත්‍රය එතනම අත්තරුවට තව චිත්‍රයක් එනවා. ඒකත් අත්තරින අන්තිමට හිත හිස් වෙලා යනවා. මේ වෙලාවෙත් හිස් වෙන්නේ. ඒ හිස් වෙලා යනකොට ඒක නතර වෙන්න එපා. සිතක් අරගෙන දිගින් දිගට හිතන්න එපා. තව බලලා තව අත්තරින. ඔය යම් වෙලාවක ඔබේ හිතේ ඔය දැනෙන හිස් බවත් ඇත්තරෙනවා. මොකද්ද ඇත්තරෙන්නේ? හිස් බවත් ඔබ අත්තරෙන්නේ සදාතනික දුකින් නිදහස් වෙන මාර්ගය දැකගෙන. ඔබ හිස් බවත් හිතෙන් අත්තරියට පස්සේ හිත කෙලිම පවතින විදිය ඔබ ඊට පස්සේ සදාතනික නිදහසට වැටෙනවා. ඒක අජරාමරයි. ඒක අමරණීයයි. ඒක තුල සතුට පිරීලා තියෙනවා. ඒ සතුට සදාකාලිකයි. මොකද්ද? ඔබට දැන් මේ හිත ඔස්සේ දුවල ලබන සතුට සදාකාලික නෑනේ. සතුට ලැබෙනවා දුක් විඳිනවා. සතුට ලැබෙනවා මෙතන තියෙන සතුට සදාකාලික නෑ. මෙතන తాවකාලිකයි. මොන කාලිකයිද? ඔබ මේ භවයේ විතරන්නේ කල්ප ගණන් යන්න తాවකාලිකයි. හැබැයි ඔබ මම මේ කියන ධර්මය අහන්න. මේ ධර්මය අහලා අර හිස් බවත් අත්තරලා මේ මාර්ගය දකින්න ඔබට දැක්ක දවසට මං කිව්වගෙන් විශ්වාස කරන්න එපා. ඔබ ඒක දැක්කොත් ඔබට තේරෙයි ඒ තුල කිසිම දුක නැහැ. ඒ තුල කිසිම බයක් නැහැ. ඒ තුල තියෙන උපරිම සතුටක්. ඒක තේරෙන්නේ ඒක දැකපු අයට විතරයි. උපරිම සතුටක් තියෙන. උපරිම සතුටක් ඒ තුල තියෙනවා. එපමණක් නෙවෙයි ඒ සතුට විනාශ කරන්න කිසිම බලවේගයක් නැහැ. ඒකට බුදුහාමුදුරුවෝ නිබ්බාණං පරම සුඛයක් පවතිනවා එතන. දැන් මේ පින්නතුන් කැමති නැත් ඒ වගේ අවස්ථාවක් ලබා ගන්න. ඒතකොට ඒක ලබා ගන්න මරණකම් සිල් ගන්න ඕනේ නැහැ. කීයද? මේ කියන සිතුවිලි අත්තරීමේ කාර්ය කරොත් උපරිම 7යි යන්නේ. මම කියන්නේ ඔබ රහත් වෙන්නනේ එච්චර යන්නේ. ඔබ මේක මාස 6ක් කරොත් යන්නේන තැනක මොකද වෙන්නේ? මාස 6න් ඔබේ මං කියන මාර්ගය දකින්න. බුදුහාමුදුරුවෝ කියපු මේ පරම සුඛය ඒක දැක්කට පස්සේ මොකද වෙන්නේ? ඒක දකින්නකම් මම මේ කියන වචන විශ්වාස කරන්න එපා. මොකද්ද මං කිව්වේ? ඒක දකින්නතුරු විශ්වාස කරන්න එපා. මං කියනවත් විශ්වාස කරන්න එපා. ඔබ අත්තරලා ඒක දකින්න දැක්ක දවසට මොකද වෙන්නේ? අන්න ගෙදර දොර ඔක්කොම මට ලියලා දෙන්න. ඔබ දැක්කනේ අන්න පරම සතුටක් තියෙනවා. ඒ තාකල් ලියන්නත් එපා, එකකක් දෙන්නත් එපා. ෂුවර් නෑනේ මං කපටියෙක්ද කියලා. තේරුණා? ඒක බුදුහාමුදුරුවෝ ඒක කිව්වනේ. දැන් ඔබ මේ තාකල් බණ අහලා තියෙනවා. කොච්චර අහලා තියෙනවද? සෑහෙන්න අහලා තියෙනවා හාමුදුරුවෝ. රුංගෙන් ගිහි අයගෙන් සමහරට ඔබ බණක් කියනවත් ඇති. සමහරට බණ පිළිවෙල ඩිග්‍රීත් ඇති. ඉතින් පාලි දැනුම ඉහවා ගිහිල්ලත් ඇති. හැබැයි පින්නතුනි මොකද්ද වෙන්නේ? ওই සියල්ලෙන් තාම ඔබ නිදහස් වෙලා නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ කෙලින්ම කිව්වා කාලයාමයන්ට පොතෙන් ආව කියලා ගන්න එපා. මොකෙන් ආව කියලා ගන්න එපාද? පොතෙන් ආව කියලා ගන්න එපා. තව මොකද්ද කිව්වේ? ගුරුවරයා කිව්වා කියලා ගන්න එපා. මා පිටක සම්පදානේන මගේ පොත්පත්වල තිබ්බ මගෙන් අහගෙන ආව කිව්වත් ගන්න එපා. සම්ප්‍රදායෙන් තියුණු පළියට ගන්නත් 11 ආකාරයකට ගන්න එපා කිව්වා. කී ආකාරයකට කොහොද? 11 ආකාරයකට. හැබැයි බුදුහාමුදුරුවෝ එපා කියපු දෙයමයි ඔබ කරේ. බුදුහාමුදුරුවෝ පොතේ තියුණාට විශ්වාස කරන්න එපා. ගුරුවරයා මේක ඇත්තමයි කියලා කිව්වත් විශ්වාස කරන්න එපා. ඔබ ඒක කළා බලන්න. මොකක් කළා බලන්න? කළා බලලා දැක්කොත් විශ්වාස කරන්න. ඒක තමයි ඇත්ත. එහෙනම් කවුරු හරි දැන් මම මේ කියන මේ රසන නෑ මේවා කියනවා. ඕක විශ්වාස කරොත් ඔහු පට්ටපල් මෝඩයේද නැද්ද? ඔහු මෝඩෙක්. ඔහු අඥානෙක්. ඔහු මම කියන්නේ කකුල් දෙකක් තිබුණත් හරකෙක් කියාය. ඇයි? ඒක Taman තුලින් දකින්න නැතුව මේ වචන විශ්වාස කරනවා. නිදහස් වෙලා බොරුවක් ඉවත දන්නෙත් නැහැ. ඒ නිසා මේවා විශ්වාස කරන්න එපා. යන්නේන ගමන් එන කන බොන ගමන් ඔබ ඔය ජීවිතයේ සැප විඳින ගමන් හිතවිලි අත්හැරලා බලන්න මේක නිදහසට එනවද නැද්ද කියලා. අද අත්හැරගෙන යන්න ගිහිල්ලා එතෙන්ටපත් වුණාම මට කෝල් එකක් දීලා කියන හරිද වැඩේ හරිද නැද්ද කියලා. එතකොට ඒ තාක්කල් ඉස්සා. එතකොට ඔබ අවුරුදු දැන් ඔබ මෙහෙම කරනවා. ඔබ නිකන් මේක අහනවා. හැබැයි ඔබ සිතුවිලි අත්හරින්නේ ඊට පස්සේ අවුරුදු 5කට පස්සේ කියන කෝ නිදහසුනේ නෑනේ. ඉතින් ඒක හරි කතාවක් නේ අකෝ. මයියොක දණ්ඩ ගෙනත් දිනෝ ඉන්දලා පොර දාලා රැකගනින් කියලා. ඒක අතේ තියාගෙන කියනවා අල බහැලා නැහැ කියලා. ඊට පස්සේ මැණිකක් ගන්න ඕනේ කිව්වම මොකද කරන්නේ? පතල කපා ගන්න ඕනේ මෙතනයි කියලා පෙන්නලා යනවා. ඊට පස්සේ මොකද කරන්නේ? කපන්න දීපු උදැල්ලයි ඒ ටිකයි ඔක්කොම අතන ගොඩ තියාගෙන කියලා කොහොමද මැණික හම්බුනේ නැහැ කියලා. මෝඩයිද නැද්ද? මෝඩයි.
මම ඔබට උදළු දීලා යනවා විතරයි. මට ඔබ වෙනින් හාරන්න බෑ. පුළුවන් නම් හාරලා දෙනවා. පුළුවන් නම් එකක් කොල්ල එහෙම කරන්න බෑ බුදුහාමුදුරන්ටවා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මම මාර්ගය කියා දෙන්නා පමණයි. බුදුරජාණන් වහන්සේ දේශනා කර මමද මාර්ගය කියා දෙන්නා පමණමයි. මට ඔබ වෙනින් ඈතර විය නොහැක. මට ඔබව සදාකාලික සතුටටපත් කළ ඒක මම ඔබට උදළු දෙන්නම්. මම ඔබට අලවංගු දෙන්නම්. ඔබ ඔක හාරලා මැණික හොයා හැබැයි ඒ දෙන උදැල්ලෙන් ඒ දෙන අලවංගුවෙන් හැරුවොත් මැණික් හම්බ වෙනවාම තමයි ඉතින්. හරියටම පොයින්ට් එක පෙන්නලා යන්නේ. දැන් තියෙනෝනේ නිදන් කඩන අලුත් උපකරණයක් ওই පුරාවිද්‍යාවේ. දන්නේ? තියෙනවා. ඒක තියෙනවා. ඒක හරි ලස්සන එකක්. හරි දැන් මේක නිදන් කඩන්න යන්න එපා. මම ඒව දැකලා තියෙනවා. ඒකයි මම කියන්නේ. හරිද? ඒක ගිහිල්ලා ඒ නිදන් තියනවායි කියන්නේ රජමහා විහාර පැත්ති වල ගැහුවම මොකෝ වෙන්නේ? ඒක යනවා මෙහෙම ඒක කුරක් ඉඳනෝ. ඉඳලා ගැහුවම ඒක තියෙනවා අර පොන්චි කම්පියුටර් එකේ බෝලයක් මෙහෙම බහින පොළොවේ. බහැලා මොකෝ වෙන්නේ? හරියටම ඇතුලේ තියෙනව පේනවා. ඔක දන්නව ඇමතිවරු. හරියටම පේනවා. ලංකාවටම 4යි තියෙන හොරට ගෙන්න පුව තීත් දන්නේ. ලංකාවටම 4යි පුරාවිද්‍යාවට 3යි පිට එකක් තියෙනවා. හරිද? අරකේ ඔහම ගහලා බලන්න. ඒක පුරාවිද්‍යා නිලධාරියෙක් කවුරු අඳුරනවා අහලා බලන්න මේක ඇත්තද බොරුද කියලා. ඒතර ඒකෙන් ඇත්තටම පොළොයට බඩු තියෙනවයි කියලා පේනවා. හැබැයි ඒක උපකරණට අරන් දෙන්න බෑ. දැන් මොකද්ද කරන්න ඕන? තීන අඩි ගාණක් පෙන්නනවා. මෙච්චරයි තියෙන්නේ. කොච්චරද තියෙන්නේ? අඩි 20යි අඩි 30ක් යටි මේ ගල් දොර තමයි බලන්න තියෙන්නේ. ඔක. දැන් මොකද වෙන්නේ? ඒත් හරියට මේ ඒකෙන් පෙන්නුවට පස්සේ ඒක ලොකු ඒක යන මේ බෝලේ එහෙම යවන්න පුළුවන් ඒ පොළොවේ පුරාම. ඒක ගහලා. ඒක අපේ පෙන්නනවා. හරියටම තීන දන පෙන්නලා දීලා තාක්කෙටම දුර කිව්වට පස්සේ පොහසත් වෙන්න කැමති මිනිස්සු මොකෝ කරන්න ඕන? හාරන්න ඕන. හාරන්න දෙන්නේ නැත්නම් ගහේ ගැට ගහලා හරි හාරන්න ඕන. මොකට යකෝ මහ පොළොවේ නිදන්ති විලා මිනිස්සු මේ බඩගින්නින් දෙද්දි. හාරලා අර මැණික් ටික ගන්න ඕන. අරගෙන හැමෝම කාලා බීලා සතුටින් ඉන්න ඕන. ඒකනේ. එතකොට මොකෝ වෙන්නේ පින්නතොනේ? අන්න ඒ වගේ මම ඔයාලට තාක්කෙටම කිව්වා බුදුහාමුදුරුවෝ අවුරුදු 7යි කියලා. හරියටම දිගයි පළලයි ඔක්කොම කිව්වා. හරියටම සිතුවිලි අත්තරලත් පෙන්නුවා අත්තරින්න. එතකොට හිස් වෙලා යනවා කියලා. එතනින්ම දුක අඩු වෙලා යනවා. එහෙම දැනෙනවනේ. දැනෙන්නේ නැත්නම් කියන්නේ මායිත් කියලා පෙන්නන්න. එහෙම අඩු වෙලා යනවායි කියලාත් දැනෙනවා. සිතුවිලි අඩු වෙනකොට මොකක් හරි හිස් බවකුත් දැන් විතර කිසිම ප්‍රශ්නයක් නැහැ කියලාත් දැනෙනවා. ඒ ප්‍රශ්නයක් නැති තරත් අත්තරලා දැම්මට පස්සේ තමයි මේ මැණික තියෙන්නේ. ඒ මැණික ගන්න එක්ක අවුරුදු 7ක් හාරන්න වෙනවා. එක්කෝ හරියට හැරුවොත් මාසයක් දෙකක් හැරුවත් ඇති. එතකොට දැන් අපි බලමු අඟුලිමාල කියන්නේ දාරුණු මිනිමරුවේ. දරුණු මිනිමරුවේ. ඔහු තමන්ගේ ගුරු පූජාවට තමයි ඔහුගේ ආශාදේ. ඒ ආශාදේ වෙනුවෙන් ඔහු බහුව ආදීනව ඔහු වින්දා. ඔහුට ඊතර වෙන කවුරුත් කියන්න ආවේ නැහැ. නමුත් ඔහු ඊතර විය යුතු වෙලාව බුදුහාමුදුරුවෝ දැක්කා. දැන් මරලා දැන් දන්නවා මේ ආදීනවේ. ආදීනවේ දන්නවා දැන් අම්මා මරා ගන්න යන්නේ. මරා ගන්න යනකොට බුදුහාමුදුරුවෝ වැඩිලා එර්දි පුංචි එර්දියක් පෑවා. මොකද්ද? පස්සෙන් දැන් එලවනෝ. හැබැයි ලං වෙන්න කිව්වා ශ්‍රමණයෝ නැවතියන්කෝ. ශ්‍රමණයෝ බුදුහාමුදුරුවෝ නවතින්න කිව්වද? පිස්සුවේ කඩුව අරන් බුදුහාමුදුරුවනේ කියාවේ නවතියන් කියලා කිව්වා. ඊට වඩා කුණු හarpෙන් කියන්නේ නැත්තේ. බුදුහාමුදුරුවෝ කිව්වා මොකද්ද? මම නැවතිලා ඉන්නේ. බුදුහාමුදුරුවෝ ලව් ටෝක් වලින් කිව්වේ නෑ. මම නැවතිලා ඉන්නේ. උඹ නැවතියා. කෙලින්ම සරට කිව්වේ. කිව්ව ගමන් මොකද වෙන්නේ? ශ්‍රමණයෝ බොරු කියන්නේ නැහැ. එහෙනම් මෙයයි ශ්‍රමණයෝ ගැන දැනගෙන ඉඳලා තියෙනවා. ශ්‍රමණයෝ බොරු කියන්නේ නැහැ. නෑ මං කොහොමද බොරු කිව්වේ නෑ මං නැවතිලා ඉන්නේ උඹ නැවතියා. මං මොන වෙන්ද නැවතිලා ඉන්නේ? මම හිත නතර කරලා තියෙන්නේ. මොකද්ද නතර කරලා තියෙන්නේ? හැබැයි ඔයලට මීට කලින් කිව්වේ සත්තු මැරීමෙන් නතර වුණා. හොරකම් කිරීමෙන් නතර වුණා. ඉතින් ඔක කොච්චර මිනිස්සු නතර වෙලා ඉන්නවද ඕකේ? මොකකින්ද නතර වෙලා තියෙන්නේ? බුදුහාමුදුරු හිත නතර කරලා තියෙන්නේ. හිත නතර කරනකන් සත්තු මැරුවේ නැහැයි කියලා දුක නැති වෙන්නේ. දැන් අම්මා සත්තු මරනවද? සත්තු මරනවද? අම්මා මරනවද? අම්මට දුක නැද්ද? දුක තියෙනනේ රංජන්නේ දුක තියෙනවා. එහෙනම් බුදුහාමුදුරු ඒ කතාව නෙවෙයි එතෙන්දි කිව්වේ. මම නතර වෙලා ඉන්නේ. උඹ නතර වෙලා. අන්නේ වචනේ අඟුලිමාලට තියුණු ප්‍රඥාවට විනිවිද ඔහුගේ සිත නතර වුණා. ඔහු මාර්ගය දැක්ක ගමන් කඩුව විසි කරා. මේ පින්නතුන් හිතුවේ වචනයක් අහලා කඩුව විසි කරයි කියලා. වචනයක් අහලා කඩුව විසි කරන්නේ මෝඩයෝනේ. දැන් තමන් ඔකක් හරි හොරකමක් කරන්න යනවා. යනකොට ඒ කඩේ ඉන්න මිනිහා කියනවා මොකද්ද? මම නතර වෙලා ඉන්නේ උඹ නතර වෙයන් කියලා. එතකොට ඌ කඩුව දාලා යයිද? කඩුව දාලා කඩේ විසඳ ඌ ඒකෙම ගහනවා. ඒකෙන් ගහලා බඩු ටික අරයි යනවා.
බුදුහාමුදුරුවෝ නතර වෙයන් කියනකොට නතර වුණේ මොකද්ද? හිත. හිත නතර වෙච්ච ගමන් අඟුලිමාල දැක්කේ නිර්වාණය. ඒ සදාතනික ඔහු ගංගාවට එකතු වුණා. මොකටද එකතු වුනේ? ගංගාවට එකතු වුණ සෑම ජල බිඳුවක්ම මුහුද සිප ගැනීම කරා ගමන යනවා. කොහේකද යන්නේ? සමනල කන්දෙන් ගංගාවලට ජලය එකතු වෙනකොට ඒ ගංගා නතර වෙන්නේ මුහුද සිපගෙන. ඒ වගේ තමයි නිර්වාණය දැකපු සෑම මිනිස්සෙම නතර වෙන්නේ නිර්වාණය සිපගෙන. මොකක් සිපගෙනද? ඒ නිසා ඔයගොල්ලෝ පළවෙනි වතාවට මාර්ගය දැක්කොත් බුදුහාමුදුරගෙන සෝතාපන්නයි. දැක්කොත් දැක්කම තමයි ආයි. අයිත් ඒක ගංගා ඒ සිතවිලි ගංගාව නිර්වාණයෙන් නතර වෙන එක කාටවත් නතර කරන්න දෙවියෙට නතර කරන්නත් බෑ. බ්‍රහ්මයට නතර කරන්නත් බෑ. මාරයට නතර කරන්නත් බෑ. කාටවත්ම නතර කරන්න බෑ. ඔබ සදාතනික සතුට දැක්කොත් ඒ සතුට කරා යන ගමන කාටවත් නතර කරන්න බෑ. කාටවත්ම නතර කරන්න බෑ. ඔබ දකින්නකම් ඔබ ඒක දකින්නකම් ඔබට කාටවත් ඒකට යවන්නත් බෑ. උදළු දෙන්න පුළුවන්. කොච්චර උදළු දෙනවද මම? කොච්චර අලවංගු දෙනවද? ඔබ හරන්නේ. ප්‍රත්‍ය නෙවෙයි නතර වෙන්නේ, හිත නතර වෙන්නේ. ඔව් ඒක ප ဋ ාණේදී නේ මේක නාවලදී. හරි. මේක නාවලදී. ප ဋ ාණේ නාවලදී. දැන් මෙහෙ මොකද්ද? මෙහෙ තියෙන සාමාන්‍ය වචන. ප ဋ ාණේදී මම කියන්නම් කොහොමද හිත නතර වෙන සයන්ස් එක කියලා. ඒතකොට ඒක වැඩක් නෑ නේ. එහෙදී එකයි මේකයි කවලම් කරගන්න එපා. ඒකයි මේක කවලම් කරගන්න. ඒක එතන තියෙන්නේ සයන්ස් එක. මෙන්න මේ මෙකැනිසම් එක නිසා තමයි හිත නතර වෙන්නේ. ඔය අම්මයිත් යන්නේ පදන් ඔය දැන් අම්මගේ ප ဋ ාණ නිසා තමයි සංසාරේ යන්නේ. හරිද? දැන් මේ ප ဋ ාණේ ආපු ගමන් ඔක හිතුවලි යනෝනේ. ඕක තමයි සංසාර. දැන් ඕගොල්ලෝ මෙතන ඉන්නවනේ පින්නතුනේ. මේ වෙලාවේ සංසාරය ඕගොල්ලෝගේ යනවා. ඒකට කවුද වග කියන්න ඕන? මම. ඇයි දැන් මම කියන වචන වල නේද හිත යන්නේ? ඒක තමයි බං සංසාරේ. ඒක තමයි මොකද්ද? සංසාර. එහෙනම් ඔබට සංසාරයෙන් නිදහස් වෙන්න මාවද අත්හැරිය යුතුයි. හැබැයි පින්නතුනේ ඊතර වෙනකම් මං අත්හරින්න එපා. ඒ වුණොත් ඒත් සංසාරේ හැදෙනවා. කවුද දැන් බුදුහාමුදුරු කියනවා ඔරුව අත්හරින්න ඕනේ ඒකට වෙන්න ඔන්න මෙන්න තියෙද්දි. ඔබට හිස් වේගෙන යනකොට දැනෙනවා වැඩේ ඕකේ. ඕකේ නම් ධර්මයක් අත්හැරලා දාන්න. හැබැයි දැන් වැඩේ යාගේ හිත දුවනවා. දුවන ගමන් හිතනවා මං ධර්මයේ අත්හරිනවා කියලා ඉස්සෙල්ලම ඔරුව අත්හැරලා ගඟේ ගිලෙනවා. ඌ මැරෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් මෙයාට හිතනවා හාමුදුරුවෝ කිව්වා මේකත් අත්තරපන් කියලා. ඌ ඉස්සෙල්ලම අත්තරින්නේ දරුවෝ මේව නෙමෙයි. ඒ මනෝලෝක නෙමෙයි අත්තරින්නේ ඉස්සෙල්ලම අත්තරින්නේ මොකද්ද? ධර්ම. ඌ ගිලිලා මැරිලා මොකද වෙන්නේ? මිනිහ උඩ එනවා. දැන් ඉස්සෙල්ලම දීව හදපු ඔරුවේ යන්න. යන අර අනිත් අරමුණු අත්තර යනකොට තේරෙනවා දැන් මේ අරමුණු මට එන ගතිය අඩුයි. දැන් මට වැඩිපුර එන්නේ ධර්මය. මොකද එන්නේ? දැන් මට බඩ යන්නේ ධර්මයෙන්. අන්න ධර්මය අත්තරින්න. මොකද්ද අත්තරින්නේ? ධර්මය දැන් ධර්මය අත්තරින්න කාලයයි. දැන් ඉගෙනිය ගත්ත දැනුම අත්තරින්න කාලයයි අත්තරලා දාන්න. අත්තරලා දානකොට ඔබ කොහෙද නැතරින්නේ? සදාකාලික සතුටේ. දැන් මෙතන එන බොහෝ ඇත්තන්ට දැන් ධර්මය හලහල දැන් තියෙන බාධා මොකද්ද? ධර්මය. මෙතන ඉන්න 10%කට විතර ධර්මය දැන් බාධාව. ඒ නිසා ඒ සියල්ලෝම ධර්මය අත්තරින්න ඕන. මොකද්ද අත්තරින්න ඕන? ධර්මය. ඒක මම කිව්වපු එකක් නෙවෙයි. ඒක කිව්වේ කවුද? ලෞතුරා. ඒක කිව්ව සූත්‍රය මොකද්ද? මජ්ජි සූත්‍රය. මොකද්ද? මජ්ජි දැන් පින්නතුනේ දැන් මේ මම කියන්නේ කොමන් අයිඩියා එකක්. මොකද්ද? දල අදහසක්. දැන් අර හඳහන අරගෙන මේ ඔක්කොම මේස ලග්නකාරයන්ට කිව්වා වගේ දෙයක් නෙමෙයි කරේ. දැන් මම හැමදාම කියන ඔබ ඊතර වෙන්න ඕන කොහෙන්ද? අම්මා ඊතර වෙන්න ඕන කොහෙන්ද? අයියා අපේ මූණේ අත ගහගෙන ඉන්නේ.
පොළොව පෙරලෙනවයි. අම්ම ඈතර වෙන්න ඕන කොහෙන්ද? කොහෙද ඈතර වෙන්න ඕන? තම තමන් ඈතර වෙන්න ඕන තම තමන්ගේ හදාගත්තු මම හදාගත්තු ලෝකෙන් ඔබට ඈතර වියන එක. ඔබ හදාගත්තු ලෝකෙන් මට ඈතර වෙන්න බෑ. එහෙනම් ඔබ මෙතන ඉන්න එක එක මිනිස්සු මවන මනෝචිත්‍ර එක එක විදියයි. ඒ හරයක් නැති අරටුවක් නැති මේ මනෝචිත්‍ර එක එක විදියයි. ඒ නිසා ඔවුන් ඈතර වෙන්න ඕන ඔවුන්ගේ ලෝකෙන්. මං කියන එක තේරුණේ? ඒ නිසා ඔබ ඈතර වෙන්න බෑ මගේ ලෝකෙන්. ඔබ ඈතර වෙන්න ඕන කොහොමද? ඒ නිසා ඔබේ ලෝකෙන් ඈතර වෙනකොට ඔබට ගැටලු පවතින්න පුළුවන්. මම කියන්නේ කොමන් අයිඩියා එකක් නිසා ඔබට කියන්න පුළුවන් ගැටලු. ඒ ගැටලු නැගිටලා අහන්න. අයිත් ඔබට අහන්න බැරි වුණාට පස්සේ මැරිලා අහන්න තියාගන්න එපා. මැරුණාට පස්සේ අයිත් අහන්න බෑ. මේ ආවේ පෘථුවියට සංචාරයක්. මේ සංචාරය දිහා ඉවර කරගන්න. අයිත් අහන්න ඉතුරු කරගන්න එපා. ඒක අහගෙන ඉවරටම ඉවර කරලා දාලා නිස්සාරණයට ගිහිලා ඔබ හැමදෙනාම සදාකාලික සතුට තුල සම්පූර්ණ වෙන්න එපා. එහෙම සතුටක් තියෙනවයි කියලා හරි හිතින් අවබෝධ කරගන්න. නිබ්බාන සත්‍යෙ ඒ කියන්නේ අඩුතරමේ සෝතාපන්න වෙන්න. අඩුතරමේ ඒ ශුන්්‍යතාවයේ දකින්න. එහෙම එකක් තියෙනවා. මේක පොතේ තියෙන දෙයක් නෙමෙයි. මෙහෙම එකක් තියෙනවා. හොඳට මතක තියාගන්න. ඔබ මේ කියන දැනුම එකතු කර ගිහිල්ලා අන්තිමට මොකද්ද වෙන්නේ දන්නවද? ඊතර වෙන්නේ නැහැ. ඊතර වෙන්න සිතුවිලි අත්තරින්න ඕන. දැන් ওই මහාචාර්යවරුන්ට ආචාර්යවරු රාජකීය පඬිතුවරුන්ට මොකද්ද උනේ? ඒගොල්ලෝ දැනුම එකතු කරා. ඒගොල්ලෝ නිස්සරණේ හොයාගෙන ගියේ නැහැ. දැන් ඒගොල්ලෝ ඒවෙන් දුක් විඳිනවා පින්නතොනේ. ඒක බුදුහාමුදුරුවෝ හරියටම කිව්වා. කොහොමද කිව්වේ? කොහොමද කිව්වේ? මහණෙනි මම දේශනා කරමු මේ 84000 ධර්මයේ කවුරුහරි කටපාඩම් කරගත්තොත් මම කියන්නේ උ හරක් බලා ගන්න එකෙක් කියලා. අහලා ඇතිනේ? කොහොමද ඒක අහලා තියෙන අතොස්සන්? ඒක සාක්ෂි තියෙනවා සාක්ෂි. මං කියන්නේ මොකද්ද? ධම්මපදයේ තියෙන කියලා හරක් බලා ගන්න ඔයයි. 84000ම කටපාඩම් කළා මොකක් බලා ගන්නවද? ඒ කොහේ හරක් බලා ගන්න ඔයයි කියලා කියන්නේ. දැන් යා අනිත්‍යයට ධර්මයේ කියනවා. කියන ගමන් මොකද කියන්නේ? බුදුහාමුදුරුවෝ මෙහෙම කිව්වා. සාරිපුත්ත හාමුදුරුවෝ මෙහෙම කිව්වා. අරහා රොහෙල කියන බුද්දිස් අරහාමුදුරුවෝ මෙහෙම කිව්වා. මේ හාමුදුරුවෝ එතකොට ඔහෙල මාව බලා ගන්න. ඔහෙලට තනිකරම තනියෙන් පින්නොදින අවබෝධයක් නැහැ. මේක අත්හරින්න ඕන විදිය ගැන අවබෝධයක් නැහැ. දැන් මම අද කිව්වේ පොතද? නැහැ මම අද කිව්වේ සිත. ඒක පොත්වල තියෙන එකක් කිව්වේ නෑනේ. පොත්වල කියනවා ගත්තේ සාක්කියට. මොකටද ගත්තේ? සාක්ෂි ගන්න. ඇයි සාක්ෂි ගන්නෙ? ඔය හැමෝම ඉන්නේ සාම්ප්‍රදායික බුදුදහමේ. ඉතින් සාක්ෂි නැතුව කිව්වොත් මට හෙට නුගේ කොට යන්න වෙන්නේ නැහැ. තේරුණේ? සාක්ෂි ගන්න ඕන නිසා තමයි බුදුහාමුදුරු දේවසා සාක්ෂි ගන්න. නැත්නම් මේක කියන්නේ ඔය පොත් ඕනේ. ඒ නිසා පිටුදුන මොකද වෙන්නේ? බුදුහාමුදුරු ඔයා හරක් බලා ගන්න. මොනවද බලාගන්නේ? හරක්. හරක් බලා ගන්න කෙනෙක් කොහමද? එයා හරකගේ මකුණු ගලවනවා. හරකට දුම් අල්ලනවා. දුම් අල්ලලා කියනවා ගොම ටික අරයි යන්න ඕන. මොනවද අරයි යන්න ඕන? ඉතින් අයිතිකාරය කියන මම ඔය ටික විකුණලා තියෙන්නේ බා පොර කඩේකට. ඵලයන් යන්න. එයා හරක් බලා ගන්න එකට හරගේ ගොමවත් අයිති නෑ. ඊට පස්සේ ඌ එකතු කරන කෝපයක් අරගෙන චූටික. ඊට පස්සේ අයිතිකාරය කියන උඹ ඕක ගෙනියන්න එපා. මම ඕක වෙදෙට්ට විකුණ සිංහල වෙදෙට්ට විකුණලා තියෙන්නේ. අයි ගව මුත්‍ර කියන්නේ බෙහෙතක්. ගව මුත්‍ර කියන්නේ මොකද්ද? සිංහල වෙදකමේ බෙහෙතක්. දැන් ඌට මුත්‍රවත් අයිති නෑ. එහෙනම් මේ 84000 ධර්මය කටපාඩම් කරගත්තොත් මොකද වෙන්නේ? හරකගේ ගොමවත් මුත්‍රවත් අයිති මස් කිරි කොහොමවත්ම අයිති ගොම මුත්‍ර දෙන්නේ නැත්නම් මස් කිරි දෙයිද? දෙන්නේ නැහැ. තව කවුරු හරි ඉන්න ඔහු සිතුවිලි නිදහස් වීමේ මාර්ගය හල්ල ගන්නවා. මේක තමයි නිදහසට යන්නේ. ඔහු වැඩි වචන දන්නේ නැහැ. ඔහු මේ 84000ම දන්නේ. ඔහු සිතුවිලි අත්තරිනවා. අත්තර ගිහිලා ඒ නිර්වාණය තුල සැතපෙනවා. මොකක් තුල සැතපෙන්නේ? ඒ අජර අමර ස්වභාවය තුල සැතපෙනවා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ඔහු දන්නේ මං කිව්ව වචන 4යි. නමුත් මං කියපු 84000 ධර්මස්කන්ධයේම අයිතිකාරයා ඔහුයි. අයිතිකාරයා ඔහුයි. කොහොම වෙන්නේ? ඔහෙලට කටපාඩම් නොකර අයිතිකාරයෙක් වෙන්න කටපාඩම් කළත් අයිතිකාරයෝ වෙන්න බෑ. දැන් මේක මගේ අදහසක්ද නෑ. බුදුහාමුදුරුවෝ කියන දේ. මොකද ඇයි බුදුහාමුදුරුවෝ එහෙම කිව්වේ? ඒක ඇත්ත. ඒක මොකද්ද? ඒක ඇත්ත. ඒක මම මගේ ජීවිතේ මේ ඇවිද යන ගමනේ මම දකිනවා. පින්නතුනේ මේ ධර්මයෙන් එතර වෙන්න මම මේක කියන එක වැරදි පැත්තට ගන්න එපා. මේකෙන් එතර වෙන්න අමාරුයි සීලවන්තයන්ට. කාටද අමාරු? මේකෙන් එතර වෙන්නේ කවුද? ප්‍රඥාවන්තයෝ විතරයි. කවුද එතර වෙන්නේ? එදාත් එතර උනේ ප්‍රඥාවන්තයෝ, අදත් එතර වෙන්නේ ප්‍රඥාවන්තයෝ. ඒක එහෙමයි. සීලවන්තයෙක්ට එතර වෙන්න පුළුවන්. ඔහු සීලය හරහා ප්‍රඥාවක් හැදුවොත් විතරයි. හැබැයි පින්නතුනේ අද ඉන්න සිල්වත් උයි හරහා ප්‍රඥාව හදන්නේ. ඔහු සිල්වත්, ඔහු ගුණවත් කියලා ඒ තුල මොකද්ද හදන්නේ? දැන් ඔකට හොඳ උදාහරණ ඔබ සිල් රකින්නවා ඇති.
සීලා කියනකොට ඔබට එයාගේ මම සීලවන්ත කෙනෙක්. අර ගෙදර ගෑණි වගේ නෙමෙයි මම. අර ගෙදර මිනිහා වගේ නෙමෙයි මම අභිධර්මයක් දන්නවා. මම දැනගන්නවා. ඒක තමයි ඔටුන්න. ඒක තමයි මොකද අං එනවා. මොකක්ද එන්නේ? අං. ඒව කැපුවත් අයිත් එනවා. දැන් මේ DVD 26 හිතලා බලන්න එපා. අපි ගොඩාක් පිං. ඒක තමයි අං එනවා. මේකෙන් එහෙම ඊතර වෙන්න බලන්න. දැන් යා හිතනවා මම ගොඩාක් සිල්වත්. දැන් ඒ හරහා යාට සිතුවිලි හැදෙනවද නැද්ද? හැදෙනවා. යා ඇවිදින්නේ පොළොවේ අඩියක් විතර එහේ. කොක්කු යන්නේ අන්න ඒ විදියට. ඇඟවත් එළවෙන්නේ. ඒ විදියට යන්නේ. මේක යන්නේ ඇඟෙන් නිදහස් වෙන්න නෙමෙයි මොකෙන් නිදහස් වෙන්නද? චේතෝ විමුක්තියකට යන්නේ මනසින් නිදහස් වෙන්න. ඉතින් ඇඟෙන් නිදහස් වෙන්න හරිම ලේසියිනේ පින්නතුනි. අතපය බැඳලා දාලා තිවුණා හරි. උ නිදහස්. නිදහස් නැද්ද? නිදහස්. නිසා ඔයගොල්ලෝ හැමෝම හොයාගෙන යන්නේ ජෛන දහම. ජෛන දහමේ තියෙන ඇඟෙන් නිදහස් වෙන එක. ඇඳුම් දෙකක් අඳිනවා. කීයක් අඳිනවද? දෙකක් අඳිලා කියනවා අපි දැන් ගොඩාක් නිදහස්ලු. ඊට පස්සේ මොකෝ වෙන්නේ? ඉතින් මොකද ඊයේ දෙකත් ගලවලා විසිකල්ලා කියනවා. දැන් අපි සියල්ලෙන්ම නිදහස්. දැන් ඔයගොල්ලෝත් වැඩිපුර ගණන් කරන්නේ ඇඳුම් දෙකක් අඳින අයටද නැද්ද? දැන් ගොඩක් තීදී එක්කෙනෙක් දෙකක් විතරක් අඳිනවා. එයා ඇඳලා කියන බලන්න මට මෙච්චර තියෙනවා. මට ජපානයේ යන්න පුළුවන්. මට සිංගප්පූරුවෙන් ගේන්න පුළුවන්. මම මොකද්ද කරන්නේ? මම අඳින්නේ දෙකයි. දැන් මං අහන්නේ එයා බුද්ධ ශ්‍රාවකයේද ජෛන ශ්‍රාවකයේද? එයා ජෛන. එයා මොකද? ජෛන ඇඟෙන් නිදහස් වෙනවා. හරි ලේසියිනේ. බාත් รู එකට ගියාම හැමදාම නිදහස්. එහෙම නිදහස් වෙන්න බෑ පින්නතුනි. ඒ නිසා බුදුහාමුදුරුවෝගේ ධර්මයේ හරියට තේරුම් ගන්න. මේක කොහෙන් නිදහස් වීමද? මිතෙන්. ඒතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේ ඇඳුම් ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ. වාහන ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ. ගෙවල් ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ. එළියෙන් ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. කොහෙන්ද? ඇතුලෙන් ප්‍රතික්ෂේප කරන්නේ. ඇතුලෙන් අත්හරිනවා. ප්‍රතික්ෂේප කිරීම අත්හැරීම කියන්නේ දෙකක්. ප්‍රතික්ෂේප කරනකොට දුක ඇති වෙනවා. දැන් එයා ඇඳුම් දෙකක් අඳින කෙනාට කියනවා ඔය මෙන්න මේක අඳන් යනවාද? තුන්වෙනි එක අඳන් යනකො. එයා කියනවා මට බෑ. මගේ මේක කඩන්නේ නැහැ. මම අවුරුදු දෙකක්ම දෙකයි ඇඳේ. දැන් මොකෝ වෙන්නේ? දැන් දුක. දැන් මොකද? දුක තමයි රංජනි. අත්තරිනවා කියන්නේ මොකද්ද? ඒ ඇඳුම් දෙක වෙන්න පුළුවන්, තුන වෙන්න පුළුවන්, 10 වෙන්න පුළුවන්. එයා ඒක අත්තරිනවා. අත්තරිනකොට දුක නැහැ. දැන් බලන්න මම ඔයගොල්ලන්ට හැමදාම කියන කතාව. මේ මෑත ඉතිහාසයේ වැඩිම ආභරණ පළඳපු කාන්තාව කවුද? ඔවුන් සියල්ල බුද්ධ ශ්‍රාවකයෝ. ඔවුන් කවුද? ඔවුන් නිර්වාණය තමා තුලින් දැකපු අය. එක විසාකා, දෙක සුජාතා, අනිත් එක දන්නේ නැතිව කියන්න එපා. දන්නේ හොයලා විසාක ගැන විතරයි. බන්දුල මල්ලිකා. ආයෙත් දන්නේ මන් දන්නේ. හරිද? දැන් මේ විසාකා ඇඳපු ඇඳුම ගත්තොත් කීයද? මං ගණන් හදලා මේ පින්දොතුන්ට කිව්වා කීයද? කෝටි අද විදියට ගත්තොත් කෝටි 1000කට වැඩි. අද මුදලට හැදුවා. තට්ටු 1000 ඒ කියන්නේ හරියටම හොඳම පහසුකම් අතරේ කාමරයක් හදන්න ලක්ෂ 15ක්වත් යනවනේ. 10ට වැඩි. 10ක් තියමු 5ක් අයින් කළා. හොඳම පහසුකම් අතරේ AC දාලා කාමරයක් හදන්න මේ විදියට. 10ක් විතර යනවා. ඒ වගේ කාමර 1000ක් හදන්න කීයක් යනවද? තට්ටු දෙකට. කීයද? එහෙනම් මේ 1000න් වැඩි කරන්න ඕන කීයද? කෝටි 1000. කෝටි කීයද? කෝටි 100ටත් වැඩි. කෝටි 1000. කෝටි 1000නේ කෝටි 10000. කීයද? බිලියන 10ක්. ඒතකොට පින්නතුනේ එයා අඳපු ඇඳුම බිලියන කීයද? 10යි. හැබැයි යාට කවුරු කියලා කියන්නේ බුද්ධ ශ්‍රාවකේ. දැන් අද කාලේ හිටියනම් ඔහෙල මොකෝ කියන්නේ ඇයට ගල් ගහලා වරන මෙතෙන්ට ආවනම්. තමුසේ එන්න දන්නේ නැද්ද? සුදු ඇඳගෙන එන්න ඕනේ කියලා හිතෙන්නේ. දැන් මේ බුදුහාමුදුරුවෝ එහෙම කවදාවත් කියලා ඔය බුදුහාමුදුරුවෝ සුදු ඇඳින්න කිව්වේ නෑ. ඕව පස්සේ හදාගත්ත. හැබැයි ඕව කඩන්න එපා. ඕව තියෙන්න ඕන. ඕව කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ කොහෙන් නිදහස් වෙන්නද? හිතින් ඕව කුරුණෑගල යුගයේදී තමයි සුදු අඳින්න පටන් ගත්තේ. දැන් ඇඟ සුදුයි හිත සුදු නෑ. ඒ කාලේ හිත සුදුයි ඇඟ කළුයි. දැන් ඇඟ සුදුයි හිත කළුයි. ඒක දැන් වෙනස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මොකද උනේ? ඇය ඒක අඳිනවා. ඇඳලා එක දවසක් මේ බිලියන 10ක් වටින ඇඳුම මොකද වෙන්නේ? අමතක වෙලා යනවා. මොකක් වෙලා යනවද? අමතක වෙලා යනවා. දැන් ඔහෙල ගාව පින්නතුනේ තියෙන කෝටි 10ක් වටින ඔරලෝසුවක් හරි මාලයක් හරි. දැන් පන්තියට එනකොට අනිත් අයට පේන්න තමයි දාගෙන ඉන්නේ. හාමුදුරුවන්ට පේන්න ඕනේ නැහැ කියලා බෑග් එකේ දාගන්න. දැන් යන්න කලින් බලනවද නැද්ද? බලන. අයිත් වාහනේට නගින්න කලින් බලනවද නැද්ද? අයිත් අත දාලා බලනවද නැද්ද? මං කියන්නේ ඔයි මැනික ණයෙක් වෙයා. අත දානකොට. බලන්න. අයි ගෙදර ගිහිල්ලා බලන්න තියනවද නැද්ද කියලා. ඒ කියන්නේ මොකද්ද? විසාකාට අර කෝටි 1000ක් තියෙන එක පැලඳුවා කියලා ඇගේ හිතේ දැඩි ආසාවක් තිබිලා නැහැ. හැබැයි ඇය ප්‍රතික්ෂේප කළා. ඇයි ප්‍රතික්ෂේප කරේ නැහැ කියන්නේ? ප්‍රතික්ෂේප කරා නම් අඳින්නේ නැහනේ.
ප්‍රතිසේප කරා නම් අඳින්නේ. එහෙනම් මේ බුදුහාමුදුරන්ගේ මනසින් නිදහස් වෙන යන මාර්ගයේ යන අය මොකද? ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ, අල්ලගන්නේ එච්චරයි. දැන් ඔහෙලට මම මනසින් නිදහස් වෙන කිව්වම ඔහෙල එළියෙන් දරුවෝ අයින් කරනවා. බූරුවෙක්, කරකෙක්, මැට්ටෙක්. මනසේ දරුවෝ මැරුවට එළිය මරන්න එපා. පාර කඩුවක් කරන් කපලා දායි දන්නේ අද දරුවෝ ටික නිදා ගන්නකොට. අපාගත වෙන්න එපා. මොකක් වෙන්න එපාද? අපාගත වෙන්න එපා. ඔයාලා නිදහස් වෙන්න ඕන කොහෙන්ද? ඇයි මනසින් නිදහස් වෙනෝ එළිය යුතුයකමක් තියෙනවා, ඩියුටි එකක් තියෙනවා. මොකක්ද ඒක? ඩියුටි එකක්. ඒක වගකීමක්. හැබැයි ඒ වගකීම ඉෂ්ට කරාට මනසින් බැඳෙන්න. ඒතර ඔහෙල හිතයි මනසින් බැඳෙන්න නැතුව වගකීම ඉෂ්ට කරන්න පුළුවන්ද කියලා? පුළුවන්. ඒකට හොඳ උදාහරණයක්. මනසින් බැඳෙන්න නැතුව වගකීම ඉෂ්ට කරන්න පුළුවන්. ඕනතරම් බුද්ධ ශ්‍රාවක එහෙම තමයි. මම මනසින් බැඳෙනවා අඩුයි. හැබැයි ඌ යුතුයකම සුපිරියටම ඉෂ්ට කරනවා. එතකොට ඒ යුතුයකම ඉෂ්ට කරන්න කියලා උට ඉෂ්ට කරගන්න බැරි වෙනවා. එතකොට ඔහෙලා එයාගේ අතර වෙනස මොකද්ද? ඔහු දුක් විඳින්නේ නැහැ. ඒ දුක් විඳින්නේ නැති. ඔහුගේ මනස ඒකට එහෙම දැඩි බලාපොරොත්තුවක් තියුනේ නැති නිසා. ඔහු ඒකට ඇලුනේත් නැහැ, ගැටුනේත් නැති යුතුයකම. ඔහෙලා යුතුයකම කරනවා. ඒකට ඇලිලා ගැටිලා. එතකොට මොකද වෙන්නේ? ඒක ඉෂ්ට කරගන්න බැරි වුණාම මොකද වෙන්නේ? ඒක ඉෂ්ට වුණ නැති වුණාම මොකද වෙන්නේ? දුක් වෙනවා, බෙල්ලේ වල දා ගන්නවා, බෙල්ල කපා ගන්නවා. එහෙම ඕනේ නැහැ. බුද්ධ ශ්‍රාවකයෝ එහෙම වෙන්න ඕන. ඔවුන් මනස නිදහස් කරගෙන යන අය. මනස නිදහස්, එළිය කචල් වල දැන් මම කියන්නේ මුළු ලෝකෙම ගිනි ගන්නවා. මුළු ලෝකෙම ගිනි ගන්නවා. හැබැයි ඔහෙලගේ හිත ගිනි ගන්නේ නැහැ. එතකොට ඔහෙලට මුළු ලෝකෙ ගිනි ගන්නවද නැද්ද? දැන් මුළු ලෝකෙම ගිනි ගන්නවා. හැබැයි හිතේ කිසිම ගින්න. එතකොට ඔහෙලට ප්‍රශ්නයක්ද නැද්ද? ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් තියෙන්න බෑනේ. හිතට ගින්න આવත් විතරයි ප්‍රශ්නයක් වෙන්නේ. හැබැයි මේ කොහෙද ගින්න පටන් අරගෙන දැන් ඒ ගින්නේ ඇතුලේ දාගෙන අර නිවුස් එකට දුන්නා. දැන් මොකද වෙන්නේ? ගෙදර බඩු එළියට අදිනවා. එතනින් ගියාට පස්සේ මොකද වෙන්නේ? තෙල් ගා ගන්නවා. ඊට පස්සේ ගින්න එන්නේ නැහැ. පව් අප දුක් විඳපු එක. ඇයි එයාට එච්චර එයා කලබල වුනේ? එයා එළියේ ගින්න මොකද කරේ? ඇතුලේ ගින්න මෙව. එහෙනම් ඔහෙලට මේ ධර්මය මොකද්ද? මුළු ලෝකෙම ගිනි ගත්තත් ඔහෙලට ගිනි ඒත් ගිනි නොගන්න ධර්මයක් මේක. කොහොමද ආශ්චර්යයක්ද? මුළු ලෝකෙම ගිනි ගන්නත් තමාට කිසිම අවුලක්. ඔච්චර සුන්දර දෙයක්ද බලන්න. ඒක තමයි සදාකාලික සතුටේ ඇති. ඒක තමයි සදාකාලික සතුටේ ඇති. මේ කියන ධර්මයට එන්න ප්‍රමාද වෙන්න එපා. ප්‍රමාදෝ මච්චුනෝ, ප්‍රමාද වෙච්ච අය මලවුන් වගේ. ඒ කියන්නේ ඔකට ජේසුස් වහන්සේ කියන්නේ මෙහෙමයි. මොකද්ද? ඔවුන් හැමදාම සොහොනේ නිදනවා. ඔවුන් හැමදාම කොහෙද නිදන්නේ? සොහොනේ. මේ ධර්මයට ආපු අය සොහොනෙන් නැගිටිනවා. මලවුන්ගෙන් උට්ටානේ වුණා කියලා බයිබලයේ තියෙන ඕක. මොකද්ද? අපි ගිහිල්ලා මෙහෙම සොහොනේ නිදනවා. ඉපදිලා ජීවත් වෙද්දී සොහොනේ තමයි ඉන්නේ. මරණය බදාගෙන ඉන්නේ. මරණයට බයේ ඉන්නේ. ඒ බය නිසානේ කොටියෙක් කෙනකොට පනලා යන්නේ. බය නැත්තම් පණීද? බය නැත්තම් ඌ අල්ලලා අර බුදුහාමුදුරුවෝ වගේ පැත්තකට දානවා. නිසා අපි හැමෝම ඔය මරණයට අනියම් සම්බන්ධයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? අනියම් සම්බන්ධයක් කියන්නේ මොකද්ද? ඒව එළි වෙනකොට බයයි. දැන් ඔහෙලා මං කියන ඔහෙ හෙට මැරෙනවා. දැන් කාගේර අනියම් සම්බන්ධතාවයක් තියෙනවා. තමුසේ අනියම් සම්බන්ධතාවයක් තියෙනවා කියලා සාක්ෂි පිට ඔප්පු කරන ඉවරයිද නැද්ද? ඉවරයිනේ. බය වෙනවා. ඒ වගේ දැන් මං කියනවා අම්මා හෙට මැරෙනවා. දැන් මං කාටවත් කිව්වේ නැහැ පාර බය වෙන්න එපා හොඳේ. මැරෙනවා. මැරෙනවා කියලා තාක්කේට ඔය තමුසේ හෙට මැරෙනවා බලාගෙන ඉන්නවා. දැන් බයයිද නැද්ද? මට දැන් කෝල් ගන්නවා ගෙදරත් එයි මගේ පස්සෙනුත් එයි. හඳහනත් තරයි යයි මං ආවේ නැත්තම් ඒව අනියම් සම්බන්ධතාව එළි වුණාම බයයි වගේ තමයි මිනිස්සු හැමෝම මරණයට බය. හැබැයි මිනිස්සු ඒක එළියට අදිනවට කැමති. ඒ කියන්නේ ඇයි? ඔව් මරණයට බය ඒක යටින් තියාගෙන යන්නේ. ඔයාලා ලෙඩ වුණාම ගිහිල්ලා ඉල්ලන්නේ කොහොමද? මරණ බෙහෙත් ඉල්ලන මරණයෙන් ගලවන්න කියලා දිල්ලන්නේ ලෙඩේට බෙහෙත් කියලාද? ලෙඩේට බෙහෙත් මොකටේ? ඔහෙලා ඉල්ලන්නේ ඇතුලේ මොකද? මරණයට බයයි. බනේ හැබැයි ඒක ගැන කතා කරන්නේ. මගේ මෙහෙම තුවාලයක් තියෙනවා බා. බෙහෙත් ටිකක් දීපන්. ඩොකෝ බෙහෙත් ටිකක් දීපන්. අතුලාන්තයෙන් කිඳා බහලා බැලුවා මරණයට තියෙන බය. මං කියන්නේ තේරෙන්නේ හරියට බලන්න. ජීවිතේ හරියට ගවේෂණය කරන්න. හරියට හිත හොයාගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මරණයෙන් උට්ටානේ වෙන්න පුළුවන්. මොකක් වෙන්න පුළුවන්ද? මරණයෙන් නැගිටලා සදාතනික සතුටින් ඉන්න පුළුවන්. මේ විශ්වයේ එකම සත්‍යයක් පවතිනවා. ඒක තමයි සදාතනික සතුට. ඒක තමයි නිවන. ඒක තමයි එකම ගැලවීම. අන් සියලු තැනම ඔබට ආස්වාදයක්, අසුළු ආස්වාදයක් ආ දුක මායාවක් තුල පවතින සුළු සතුටක් ආ දුක. ඒ මායාවෙන් ගැලවුණ තැන සත්‍ය පවතිනවා. ඒ සත්‍ය තුල සදාතනික සතුට පවතිනවා. ඒ තුල ඔබේ අයිතිය පවතිනවා. ඒ තුල ඔබට ගහන්න බනින්න කවුරුවක්වත්
නෑ. ඒ තුල අඩුතරම ඔබට ධර්මය අහන්න කියන බුදුහාමුදුරුවෝක්වත් නෑ. බුදුහාමුදුරුවෝ ඉන්නෙත් කොහෙද? හිතේ. මම ඉන්නෙත් හිතේ. එතන ඔබවත් මමවත් ඔබවත් නැහැ. ඔබ හැමදෙනාම මේ අජර අමර නිර්වාණය ඔබ තුලින් හොයා ගන්න තුරු විශ්වාස නොකරත්වා. හොයාගෙන සදාතනික නිවනටපත් වෙන්න උත්සාහය, වීරිය, ධෛර්යය, අත්හැරීමේ පුරුදු වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. කොහොම මේ පින් අනුමෝදන් වීමට කැමති සියලු සත්වයෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවන. ඒ වගේම පින්නතුනේ මේ සියලුම කුසල් බලයෙන් මේ ස්ථානයේ ගොඩනගලා මේ පින්නතුන්ට මේ ධර්මය උගන්වන්න ධර්මශාලාවක් පූජා කරන අමිත් පුස්සල්ල මහත්මයා. එම මහත්මිය ඒ වගේ මේ අම්මා එනවා මේ පන්තියට. ඉතින් අම්මා දැන් හොඳේ. දැන් නිදහස් වෙන්න ඕන. දැන් වැඳ ඉඳලා වැඩ. දැන් හිත අතරින්න ඕන. නැත්තම් දුක් වෙනවා. ඉතින් එනවා ඉතින් ඒ ඇවිල්ලා මේ නිදහස් වෙන්න ඒ උතුම් නිර්වාණයටපත් වෙන සදාතනික සතුටටපත් වෙන තමාම පිහිට කරගන්න මේ පින් ඒ සියලු දෙනාට හේතු වාසනා වේවා කියලා සාදුකාරයක්. ඒ වගේම මේ වැඩ කරන සියලු කාර්ය මණ්ඩලයට ඒ සියලු දෙනාට මේ පින් හේතු වෙලා ඔවුන්ගේ ජීවිත සුඛිත මුත වේවා. ඔවුනුත් මේ දුකින් අත මිදේවා කියලා සාදුකාරයක් පවන. අවසාන වශයෙන් පින්නතුනේ ගෞරවනීය මෑණියන් වහන්සේලාට මේ සියලුම පින්නතුන්ට මේ පුණ්‍ය බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආයුර ආරෝග්‍ය සම්පන්නිය වඩා වැඩි දියුණු වේවා. ඔබේ හිත ඔබ තේරුම් අරගෙන ඔබ තුලම දුකටපත් වෙච්ච හැටි තේරුම් අරගෙන ඒ බුදුවරුන් සැනසුණු, පසේ බුදුවරුන් සැනසුණු, රහතුන් සැනසුණු ඒ මාර්ගයේ ඉක්මනින්ම ගමන් කළා. ඒ නිදහස දැකගෙන ඒ අජරාමර නිර්වාණය සමග එකතු වෙන ඔබට මේ සියලු ගැන්වීම් උපකාරී උපනිෂේ ප්‍රත්‍ය වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. තිස් එක